මේ වගේ දේශපාලන කරුණක් නිසා අපි මේක ක්‍රියා කළේ නැහැ කියලා. දේශපාලනීකරණයෙන් තොරව මේක වෙන්න ඕනේ. ඒ නිසා ශානි අබේසේකර ගැන හොයලා බලන්න ඔහුගේ පඩිපත දෙන්න. ඒ දරුවන් වග කියන්න බෑ. තාත්තා මොනවා කළත් දරුවන් වග කියන්නට බෑ. ඒ නිසා ශානි අබේසේකර ගැන හොයන්න කියලා මම ඉල්ලනවා. බොහොම ස්තුතියි කාලය ලබා දුන්නට. Honorable Mahindananda Althkamage, you have 13 minutes. ගරු නියෝජ්‍ය කතානායකතුමනි හැමදාම මගේ මිත්‍ර රාජ්‍ය අමාත්‍යතුමාගේ කතාවෙන් පස්සේ තමයි කතා කරන්න වෙන්නේ මට ඊයේත් එහෙමයි. ඉරාන් වික්‍රමරත්න ඇමතිතුමා කතා කරන්නේ හරියට බුදු වෙලා වගේ. එතුමාට අමතක වෙලා ඇති එතුමා රාජ්‍ය මුදල් අමාත්‍යවරයා හැටියට ඉඳද්දී යහපාලන ආණ්ඩුවේ මෙරටේ අධිකරණයේ ස්වාධීනත්වය තියාගත්ත හැටි. එතුමාට මතක ඇති එතුමාගේ ආදරණීය නායකයා රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක අරලියගහ මන්දිරේ නීතිපතිවරයා ගෙනෙල්ලා පොලිස්පතිවරයා ගෙනෙල්ලා නඩු අහලා මිනිස්සුන්ට නඩු දාලා හිරේ දාපු හැටි. තමුන්නාන්සේලාට මතක ඇති ඔබතුමාට මතක ඇති ඒ විතරක් නෙවෙයි ඇමරිකාවට නඩුකාරයෝ යවලා ඒ නඩුවල තොරතුරු අහලා තමුන්නාන්සේලා ඒ කනදුරු කරපේට තමුන්නාන්සේට අමතක වෙලා ඇති. ඒ නිසා තමුන්නාන්සේලා මේ හීනෙන් වැරදිලා වගේ තමුන්නාන්සේලා කතා කරනවා. පහුගිය කාර්යේ තමුන්නාන්සේ මං කිව්වනේ වැඩිය කෑ ගහන්න එපා. ඔයාට කොළඹ ලයිස්තුවෙන් ඡන්දෙ ඉල්ල ගන්න බැරි වුණානේ. ඉල්ලුවා නම් පරාදයි. ඔයාට බෑ කොළඹ මරණාධාර සමිතියකට ඉල්ලන්න. ඔයාට බෑ සුබ සාධන සමිතියට ඉල්ලන්න. ඔයාට බෑ ප්‍රාදේශ සභාවට ඉල්ලන්න. ඒ නිසා කතා කරන්න එපා. ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඔබතුමා කතා කරලා කිව්වා මේ රිෂාඩ් ඇමතිවරයාගේ සහෝදරයා නිදහස් කිරීම පිළිබඳව. ඔබතුමා ඒ කරපු සිද්ධිය නිසා තමයි නියෝජ්‍ය පොලිස්පතිවරයා මාරු කරලා තියෙන්නේ. ඒ පිළිබඳව දැන් පරීක්ෂණ පැවැත්වෙනවා. ඔබතුමා හිස්බුල්ලා කියන මේ නීතිඥවරයෙක් ගැන කතා කරනවා. ඔහුට අවශ්‍ය සියලු පහසුකම් තියෙනවා නීතිඥයන්ට කතා කරන්න පුළුවන්. ඕනේ දේවල් තියෙනවා. අපි දන්නවා තමුන්නාන්සේලා මේ කතා කරන්නේ ඇයි? තමුන්නාන්සේලා තමයි මේ අපේ කෙලින්ම ඔය පල්ලිවලට ගහපු එක පිටිපස්සේ තමුන්නාන්සේලේවට උදව් කරනවා. තමුන්නාන්සේ එකයි කතා කරන්නේ. ඒවට උදව් කරපු මිනිස්සුන්ට තමුන්නාන්සේ කතා කරනවා. තමුන්නාන්සේ ඒගොල්ලන්ට පක්ෂ දෙනවා. තමුන්නාන්සේ කතෝලිකයෙක් හැටියට තමුන්නාන්සේ කතෝලික ඔහු පාර්ලිමේන්තුව නොමග යවනවා. මේක කියන්න ඕනේ සර්. Honorable Mahindananda. යා තමුන්නාන්සේ කතෝලික නෙවෙයි. තමුන්නාන්සේ ආලෙලුයා. What is the point of order? Honorable Iran. කතෝලික ජනතාව දහස් ගාණක් ඝාතනය කරපු මිනිස්සු බේරගන්න කතා කරනවා. ඒ වෙනුවෙන් කතා කරනවා තමුන්නාන්සේ. Sir, he is misleading the house, sir. කතා කරන්නේ සර් මේ නොමග යවනවා. අපි උදව් කළා කියලා. අපි උදව් කළේ නැහැ. කාටවත් උදව් කළා නැහැ. අපේ නැති වෙලා තියෙන්නේ කතෝලික කිතුණු බෞද්ධ යාළුවෝ නැති වෙලා තියෙන්නේ. Honorable Mahindananda. ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම කියන්නේ තමුන්නාන්සේ කතෝලිකයෙක් වෙලා කතෝලික කිතුණු ජනතාවගේ පල්ලිවලට ගහපු මිනිස්සු රකින්න රිෂාඩ්ගේ මල්ලි වෙනුවෙන් කතා කරනවා. තමුන්නාන්සේ හිස්බුල්ලා වෙනුවෙන් කතා කරනවා. තමුන්නාන්සේ කතෝලිකයෙක්ද? ලැජ්ජයි. සමස්ත කතෝලික ජනතාව පල්ලිවලට ගහලා ගිනි තියලා නිරෝෂන් ඇමතිතුමා අපේ මන්ත්‍රීතුමා ඔතන ඉඳගන්නත් එපා. ඉඳගන්නකොට තමුන්නාන්සේට හොඳ නැහැ. මේ වගේ පුද්ගලයොත් එක ඉඳගන්න එක නිරෝෂන් ඇමතිතුමා ඔබතුමාට කියන්න ඕනේ. ඒ නිසා ඉඳගත්තොත් තමුන්නාන්සේට එතනත් තමුන්නාන්සේට පව් සිද්ධ වෙනවා. ඔබතුමාට ඒක කියන්න ඕනේ. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි මම මාතෘකාවට එන නියෝජ්‍ය කතානායකතුමනි ඔබතුමාට කියන්න ඕනේ. Honorable Niroshan Pera. මගේ නම සඳහන් කරයි පළවෙනිව ඔබතුමා කරුණු දන්නේ නැහැ. ඉරාන් ඇමතිතුමා කියන්නේ කතෝලිකයෙක් නෙමෙයි. එතුමා ක්‍රිස්තියානි. ඉතින් කතෝලික කියලා කියන්නේ හරියට නෑ. ඔබතුමා අහගෙන ඉන්නේ නැද්ද? මම කිව්වේ එතුමා ක්‍රිස්තියානින්ද තමයි කතෝලිකයට ගහන්නේ. ඒක තමයි මම කිව්වේ. This is not a point of order. නියෝජ්‍ය කතානායකතුමනි Honorable Niroshan Pera. What is the point of order? ඔයාගේ මොකද්ද සාක්ෂි තියෙන්නේ? කරයි කියලා. නෑ මොකද්ද සාක්ෂි තියෙන්නේ? දැන් ඔබතුමා කතා කරනවා නම් මොන හරි සාක්ෂියක් තියෙනවා. Thank you. Honorable Mahindananda. මම කියන්නද? දැන් තමුන්නාන්සේ මේ පාස්කු අහන්නකෝ. තමුන්නාන්සේට පාස්කු ප්‍රහාරයට ගහනකොට තමුන්නාන්සේ කිතුණු ජනතාව වෙනුවෙන් හිටගත්තනේ. ඔබතුමා හිටගත්තනේ. කතෝලික ජනතාව වෙනුවෙන් ඔබතුමා හිටගත්තනේ. දැන් හිටගන්නකොට ඒකට ගහපු මිනිස්සු රකින්නවනේ අරයා. රකින්නවනේ. එයා කියනවනේ මේ බදුදීන්ගේ මල්ලිට උදව් කරන්න එයා අප දුන්නා. මේ කඩ යනවනේ. ක්‍රිස්තියානි කියලා. එහෙම කඩ යන්න එපා. කතෝලික ජනතාව වෙනුවෙන් එහෙම කරන්න එපා. තමුන්නාන්සේ කරන්නේ අපේ ආගමේ හැටියට ආනන්තරීය පාප කර්මයක්. හරි. මිනිස්සු මරපු මිනිමරුව රකින්නවා. හිස්බුල්ලාට අප දෙන්න කියනවා. හිස්බුල්ලාට අප නෙමෙයි දෙන්නේ බලාගෙන ඉන්න තමුන්නාන්සේ. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි
මම මාතෘකාවට එන්නම් නියෝජ්‍ය කතානායකතුමනි. අද දිනේ නියෝජ්‍ය කතානායකතුමනි අපේ හර්ෂද සිල්වා ගරු මන්ත්‍රීතුමා අද ඉදිරිපත් කරපු යෝජනාව. එතුමාගේ යෝජනාවේ එතුමා විශේෂ අවධානය යොමු කරලා තියෙන්නේ අපේ ආණ්ඩුවේ ආර්ථික කළමනාකරණය පිළිබඳ. අපේ ආණ්ඩුවේ බදු ප්‍රතිපත්තිය පිළිබඳව. ඒ වගේම අපි ආනයන නැවැත්වීම පිළිබඳව. මේ තමයි ඉදිරිපත් කරලා තියෙන එතුමාගේ යෝජනාව. හැබැයි හර්ෂද සිල්වා මහත්තයාගේ කතාව අහගෙන ඉඳියාම එතුමා කතා කරේ තාත්වික මේ ජාත්‍යන්තර ගිවිසුම් පිළිබඳව. දැන් එතුමාලට අවශ්‍ය වුණා හැබැයි යෝජනාව ගෙනාපු එක්කෙනත් පාර්ලිමේන්තුවේ නැහැ. හැබැයි එතුමා ගෙදර ගිහිල්ලා යෝජනාව ගෙනෙල්ලා. එතුමා මගේ පන්ති මිත්‍රයා. හැබැයි එතුමා යෝජනාව ගෙනාලා ජාත්‍යන්තර ආර්ථික කළමනාකරණය අපේ රටේ බදු ගැන කතා කරලා එතුමා කතාව අවසන් කරේ තනිකරම ජාත්‍යන්තර ගිවිසුම් පිළිබඳව. දැන් මේ ජාත්‍යන්තර ගිවිසුම පිටිපස්සේ එතුමා එන්නේ MCC ගිවිසුමට. ඉතින් අපි ආණ්ඩුවක් හැටියට අපි ඔබතුමාලකින් අහනවා. තමුන්නාන්සේලා MCC ගිවිසුම අපිද ගැහුවේ? අපිද ගෙනාවේ? කොහෙද කැබිනට් එකේ තමුන්නාන්සේලා ඉඳියේ ගල්ලිබ්බෝ වගේ කටවල් වාගෙන ඉඳියා. දැන් මෙතන MCC ගිවිසුම් ගැන කතා කරනවා. ඒ නිසා වගකීමෙන් අපි ඔබතුමාලට කියනවා ජාත්‍යන්තර ගිවිසුම් ගැන තමුන්නාන්සේලා කලබල වෙන්න ඕනේ නැහැ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලේ මේ රටේ ඒකීයභාවයට මේ රටේ ජාතික ආරක්ෂාවට හානි වෙන කිසිම ගිවිසුමකට අපේ ආණ්ඩුව බැඳිලා නැහැ. අපේ ආණ්ඩුව කටයුතු කරන්නේත් නැහැ කියන එක ඔබතුමාලට කියනවා. ගරු මුලසෙනේ සභාපතිතුමනි අද හර්ෂද සිල්වා මැතිතුමාගේ යෝජනාව ගත්තාම සංක්ෂිප්තයක් ඇටියට එතුමා කියනවා නිසි බදු ප්‍රතිපත්තියක් නොමැතිකම මේ ආණ්ඩුවේ. ඊළඟට එතුමා කියනවා රජයේ ආදායම් නිසි ආකාරයට කළමනාකරණය කරන්නේ නැහැ කියලා මේ ආණ්ඩුව. ඒ වගේම භාණ්ඩ ආනයනය කිරීම නැවැත්වීම නිසා මේ රටේ වෙච්ච හානිය ගැන එතුමා කතා කරනවා. ඒ වගේම ණය ගවන්න බෑ මේ ආණ්ඩුවට සල්ලි නැහැ කියලා එතුමා චෝදනා කරනවා. ඒ නිසා මුලින්ම අපි කියන්න ඕනේ අපේ හිතමිත්‍ර හර්ෂද සිල්වා මැතිතුමාට ඔබතුමාලගේ ආණ්ඩුවයි අපේ ආණ්ඩුවයි කියන ආණ්ඩු දෙකක්. මේක ඔබතුමාලා ඉස්සෙල්ලා හොඳින් මතක තියාගන්න ඕනේ. තමුන්නාන්සේලාගේ ප්‍රතිපත්තියයි අපේ ආණ්ඩුවේ ප්‍රතිපත්තියයි දෙකක්. තමුන්නාන්සේලා එක හොඳට මතක තියාගන්න. ඔබතුමාලා බටහිර ධනේශ්වර ප්‍රතිපත්තියක් තමයි තමුන්නාන්සේලාගේ ආණ්ඩුව යටතේ. තමුන්නාන්සේලාගේ පක්ෂයේ ප්‍රතිපත්තිය බටහිර ධනේශ්වර ප්‍රතිපත්තියක්. අපේ තියෙන්නේ දේශීය ස්වයංපෝෂිත ආර්ථිකයක් හදන ප්‍රතිපත්තියක්. ඉතින් අපි අතර තියෙනවා මත දෙකක්. ඒ නිසා ඔබතුමාලගේ ආර්ථික වැඩපිළිවෙලයි අපේ ආර්ථික වැඩපිළිවෙලේ කොහොමත් වෙනසක් තියෙනවා. දැන් තමුන්නාන්සේලා කිව්වේ මොකද්ද? පහුගිය කාලේ මේ රටේ කිසිදු ආර්ථික ප්‍රතිසංස්කරණයක් වුණේ නැහැ කියලා කිව්වා. ඒකට හොඳම දේ කරේ තමුන්නාන්සේලා කිව්වා පහුගිය කාලේ බදු ප්‍රතිපත්තිය තමුන්නාන්සේලා ගෙනාවා. මොකද්ද ඔබතුමාලා ගෙනාවු බදු ප්‍රතිපත්තිය? තමුන්නාන්සේලා මිනිස්සුන්ට කන පැලෙන්න බදු ගහලා ඒකද මේ රටේ බදු ප්‍රතිපත්තිය. ඒකද මේ රටේ තියෙන ආර්ථික ප්‍රතිසංස්කරණය. ඒ නිසා මුලසනේ සභාපතිතුමනි අපි දැක්කම මම තමුන්නාන්සේලාගෙන් අහනවා. තමුන්නාන්සේලා අපිට චෝදනා එල්ල කරනවා. අපේ ආර්ථික වැඩපිළිවෙල වැරදි. අපි කරන අපේ සියලු දේ වැරදි කියලා. මම ආණ්ඩු පක්ෂයේ ඕනේ മന്ത്രിවරයෙකුට කියනවා පුළුවන් නම් නැගිටලා කියන්න කියලා. තමුන්නාන්සේලාගේ අවුරුදු 5කට යටතේ තමුන්නාන්සේලා ආර්ථිකයේ ඕනේ සංඛ්‍යාලයකින් ඔප්පු කරලා කියන්න. අපි ඒක ඒ ඉලක්කයට තමුන්නාන්සේලා ගියයි කියලා. තමුන්නාන්සේලාගේ ආර්ථික වර්ධන වේගය අපි දෙනකොට 7.4යි. ඔබතුමාලා අපිට දෙනකොට 2.3යි. ඒ විතරක් නෙවෙයි. ඒක පුද්ගල ආදායම තමුන්නාන්සේලාගේ කාලේ අපි දෙනකොට වැඩි අඩු වෙලා ආර්ථික වර්ධන වේගය අඩු වෙලා පොලි අනුපාතය 103කින් වැඩි වුණා. ඇයි? තමුන්නාන්සේලාගේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ එක්සත් ජාතික පක්ෂයේ මේ ඉන්න සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පහුගිය පාර්ලිමේන්තු මැතිවරණේ 2005 සල්ලි දුන්නා කාගේද? අර්ජුන් ඇලෝසියස්ගේ සල්ලි. එක්සත් ජාතික පක්ෂයේ මැතිවරණ මෙහෙ ව්‍යාපාරයට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට සභාපතිවරුන්ට සල්ලි දුන්නා ඇලෝසියස්ගේ සල්ලි. ඒ සල්ලි දීලා වෙච්ච හානිය නිසා මහා බැංකුව මල්ලි බංකොල්ලේ නිසා 103කින් පොලි අනුපාතය වැඩි වුණා. පොලි අනුපාතය වැඩි වෙච්ච හින්දා තමයි මේ ප්‍රශ්නේ සිදු වුනේ. තමුන්නාන්සේලා කියන්න රාජ්‍ය ආයෝජන එකක්වත් තමුන්නාන්සේලාට ආවේ නැහැ. ඔබතුමාලා අපි බාර දෙනකොට ට්‍රිලියන 7යි තිබුණේ ණය. තමුන්නාන්සේලාගේ කාලයක ට්‍රිලියන 13කට වැඩි කරා. අපි අවුරුදු 10කට ට්‍රිලියන 5යි. තමුන්නාන්සේලා අවුරුදු 5කට තමුන්නාන්සේලා ට්‍රිලියන 6ක් ණය බර වැඩි කරලා තියෙනවා. තමුන්නාන්සේලා මොකද්ද තමුන්නාන්සේලා කියන ආර්ථික වැඩපිළිවෙල? තමුන්නාන්සේලාගේ ආර්ථික වැඩපිළිවෙල අපි අහනවා මොකද්ද කියලා. ඔබතුමාලා බදු පනතක් ගෙනලා බදු වැඩි කරා. තමුන්නාන්සේලා බලාපොරොත්තු වුණා අපි 2015 බාර දෙනකොට රටේ රාජ්‍ය බදු ආදායම රුපියල් බිලියන 1050යි නියෝජ්‍ය කතානායකතුමනි. ඔබතුමාලා වැඩි කරලා බලාපොරොත්තු වුණා රාජ්‍ය බදු ආදායම 2200කට වැඩි කරන්න. හැබැයි 2019 වෙනකොට ඔබතුමාලාට හම්බුනේ 1800යි. බිලියන 400ක් අඩුවෙන් තමුන්නාන්සේලාගේ බදු ප්‍රතිපත්තිය බෑ. තමුන්නාන්සේලා මොකද්ද කරේ? මේ බදු ප්‍රතිපත්තිය ගහලා නියෝජ්‍ය කතානායකතුමනි මේ රටේ ව්‍යාපාරිකයන්ගෙන් 60%ක් සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයෝ ව්‍යවසායකයෝ මේ සියලු දෙනාටම බදු ගැහුවා. තමුන්නාන්සේලා මොකද්ද ගැහුවේ? වැට් එක වැඩි කරා, ඉන්කම් ටැක්ස් වැඩි කරා, එක්සයිස් බද්ද ගැහුවා, අලුතෙන් බදු අය කරා, සෙස් එක ගැහුවා, ජාතිය ගොඩනැගීමේ බද්ද ගැහුවා. තමුන්නාන්සේලා ගැහුවේ නැත්නම් මල බද්ද විතරයි. මල බද්ද ඇරෙන්න තමුන්නාන්සේලා සියලු දේට බදු ගැහුවා. තමුන්නාන්සේලා බදු ගහලා
තමුන්නාන්සේලා මේ රටේ ව්‍යාපාරිකයෝ නැති කරා. තමුන්නාන්සේලා මොකද්ද ෆොන්සේකා මහත්තයා තමුන්නාන්සේ හිටපු හමුදාපති පිම්පෙට්ටියටත් බදු ගැහුවා. තමුන්නාන්සේ කැබිනට් මණ්ඩලයේ ඉඳද්දි පන්සලේ පිම්පෙට්ටියටත් බදු ගහපු ආණ්ඩුවක්. ඉතින් අරයට එහෙමනම් ප්‍රශ්න නැහැ. හාලෙලූයාට ඔවා තේරෙන්නේ නැහැ පිම්පෙට්ටියට ගැහුවට. ඒගොල්ලන්ට ඒවා බලපාන්නේ නැහනේ. ඒ නිසා පිම්පෙට්ටියට බදු ගහපු ආණ්ඩුවක් තමුන්නාන්සේලාගේ බදු ප්‍රතිපත්ති ඒකද? පිම්පෙට්ටියට බදු ගහලා මේ රටේ ව්‍යාපාරිකයෝ 60ක් ඉන්න මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයෝ සියලු දෙනාට බදු ගහපු ආණ්ඩුවක්. තමුන්නාන්සේලා බදු ගහලා මේ රටේ ආර්ථිකය මොකද වුනේ? 2019 වෙනකොට මේ රටේ මිනිස්සුන්ගේ දේපල බැංකු වලට සින්න වෙන්න ගියා. වාහන සීස් කරා. තමුන්නාන්සේලාගේ ව්‍යාපාර කඩාගෙන වැටුණා. තමුන්නාන්සේලා දන්නවා මොකද්ද වුනේ කියලා. ඒ තමයි තමුන්නාන්සේලාගේ ආර්ථික වැඩපිළිවෙල. ඒ නිසා ඔබතුමාලා මතක තියාගන්න මේ නිසා තමුන්නාන්සේලාගේ ආර්ථික වැඩපිළිවෙල නිසා non performing loans 6% සිට 7ට වැඩි වුණා. මිනිස්සු ණය ගෙවන්න නැති ප්‍රමාණය 7%කින් වැඩි වුණා. තමුන්නාන්සේලාගේ ආර්ථික බදු ප්‍රතිපත්තිය නිසා තමුන්නාන්සේලා බදු ප්‍රතිපත්ති ගැන කතා කරනවා. පුලසනේ සභාපතිතුමනි අපි බාර දෙනකොට ඩොලරේ කීයද? 130යි. අපි ගන්නකොට කීයද? 185යි. තමුන්නාන්සේලාගේ ආර්ථික කළමනාකරණය හොඳකම් තිබුණා නම් ඩොලරේ ස්ථාවර කරගන්න බැරි වුණා. මේ ඩොලරේ වැඩි වෙච්ච නිසා අපේ ණය බර බිලියන 1772කින් වැඩි වුණා. තමුන්නාන්සේලා මතක තියාගන්න මේ 1702කින් කියන්නේ UMP කාලේ රුපියල 150කින් බාල්දු වුණා. තමුන්නාන්සේලා කතා කරනවා මහලොකු ආර්ථික විශේෂඥයෝ තමුන්නාන්සේලා මහලොකුට කතා කරනවා ඔබතුමාලගේ ආණ්ඩුව කාලය තුල ඔබතුමාලා සාර්ථකව ආර්ථික කළමනාකරණය කරා නම් මිනිස්සුන්ට දැනෙන්න වැඩ කරා නම් තමුන්නාන්සේලා පරදින්නේ නැහැ. එහෙම නැත්නම් Honorable member, you have 2 more minutes. අපේ ෆොන්සේකා ඇමතිතුමාලා තාම එහෙනම් ඇමතිවරු තමුන්නාන්සේලා ඇමතිවරු එහෙමනම් හැබැයි තමුන්නාන්සේලාගේ ආර්ථික කළමනාකරණය කරපු වැරදි නිසා තමුන්නාන්සේලාගේ ආර්ථික කළමනාකරණය තිබ්බ අඩුපාඩුකම් නිසා තමුන්නාන්සේලා සියල්ලම මේ ආර්ථිකය සම්පූර්ණයෙන් කඩලා බිඳලා දැම්මා. ඒ නිසා ඔබතුමාලා අපිට ආර්ථිකය කියලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. අද ඔබතුමාලා බලන්න මේ ලෝකේ සියලු මේ කොවිඩ් වසංගතයත් එක්ක මේකට මුහුණ දෙමින් අද නැවත රටේ ආර්ථිකය නැවත ගොඩ නැගිලා එනවා. අද වෙන රටවල් වගේ නෙවෙයි නවත්තපු කොලංකද විකුණපු මිනිස්සයා එදා ඉරාන් මන්ත්‍රීතුමා කිව්වා පොල් සම්බොල හැන්දක් රුපියල් 20යි කිව්වා. මන් දන්නේ නැහැ කොහෙද පොල් සම්බොල හැද්ද රුපියල් 20 කියලා. ඒ නිසා අපි කියන්න ඕනේ තමුන්නාන්සේලා ද ආර්ථිකය නැවතත් ශක්තිමත් වෙමින් යනකොට තමයි මේ දෙවනි මෙතුමා පොල් සම්බල් හැන්දක් ගැන කතා කරලා කිව්වා. මං හිතන්නේ පොල් සම්බල් කාලා තියෙනවා නම් කමක් නැහැ. එතුමා පොල් සම්බල් කාලා නැහැ, පොල් සම්බල් දැකලත් නැහැ. අර එක ඇමති කෙනෙක් පොල් ගැන කතා කරලා පොල් ගෙඩියක් අල්ලලා නැහැ. ඒ නිසා අපි ඔබතුමාලට කියන්න ඕනේ මේ වේකෙදි තමුන්නාන්සේලා තව යෝජනා කරලා තිබුණා. තමුන්නාන්සේලා මේ භාණ්ඩ ආනයනය පිළිබඳව මේ භාණ්ඩ ආනයනය උත්තම නිසා මේ රටේ ආර්ථිකය කඩාගෙන වැටලා කියලා. අපි ඔබතුමාලට කියන්න ඕනේ මේ භාණ්ඩ ආනයනය නවත්තපු නිසා තමයි අපිට පුළුවන් වුණේ 105ට වඩා ඩොලරේ ස්ථාවර කරගන්න පුළුවන් වුණා. අපි රුපියල ශක්තිමත් කරගන්න පුළුවන් වුණා. අපි මේ ආනයනය කරන්න ගත්තා නම් මේ ආර්ථිකය මේ සියල්ලත් එක්කම මේ වාහන මේ ඔක්කොම ගේන්න ගියා නම් අපිට මේක පාලනය කරගන්න බැරි වෙනවා. තමුන්නාන්සේලාට බැරි වුණා ඩොලරය පාලනය කරගන්න. මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ සියලු ආර්ථික කඩාවැටීමත් එක්ක අපිට පුළුවන් වෙලා තියෙනවා නියෝජ්‍ය කතානායකතුමනි ඩොලරය ස්ථාවර කරගන්න. ඒ වගේම තමුන්නාන්සේලා කිව්වා නිෂ්පාදන ගෙන්නන එක නවත්තලා ආනයනය නවත්තනවා කියලා. නෑ සියලු දේ නවත්තලා නෑ. අපේ රටට අවශ්‍ය නිෂ්පාදන ගෙන්නන්න අපි අවසර දීලා තියෙනවා. අපි වාහන ආනයනය නවත්තලා තියෙනවා. සුකෝපභෝගී දේවල් ගෙන්න අවශ්‍යතාවයක් නෑ. ඒ නිසා තමුන්නාන්සේලා මේ රටේ මතයක් හදන්න හදනවා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ආණ්ඩුව, මහින්ද රාජපක්ෂ අගමැතිතුමාගේ ආණ්ඩුව මේ ආර්ථික වශයෙන් දුර්වලයි. ආර්ථික වශයෙන් ගෙනියන්න බෑ මේක කඩාගෙන වැටලා කියලා. ඒ නිසා මේ රටේ දුර්වලම ආර්ථික පාලනයක් කරපු ආණ්ඩුව තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ පාලන කාලේ. මේකට මේ ඉන්න ඔක්කොම වග කියන්න ඕනේ මේ සියලු ඇමතිවරු ටික. කැබිනට් මණ්ඩලයේ හිටපු ඇමතිවරු ටික. තමුන්නාන්සේලා ගල් ගිලලා වගේ ඉඳලා ඉබ්බෝ වගේ පාර්ලිමේන්තුවේ ඉඳලා කැබිනට් එකේ ඉඳලා MCC ගේනකොට කතා කරේ නෑ. ඒවා කටවහගෙන ඉඳියා. MCC ගිවිසුම් ගැන කතා කරනකොට මේ අපේ විපක්ෂ නායකතුමා මොකක්ද අර බෙහෙත් පැත්ත? පැකනිල් ප්‍රේමදාස මහත්තයා කතා කරේ නෑ. පැකනිල් ප්‍රේමදාස මහත්තයලා කැබිනට් එකටලා කටවල් වහගෙන ඉඳියා. එදා පැකනිල් ගැන කතා කරා ඊට පස්සේ හැබැයි අද මොනවද කතා කරන්නේ? අද ඒ නිසා අපි ඔබතුමාලට කියනවා මම එදත් පාර්ලිමේන්තුවේ කිව්වා ඔයිට වැඩිය තමුන්නාන්සේලා මේ පාර්ලිමේන්තුවේ ඇවිල්ලා බොරු කියන්නේ නැතුව තමුන්නාන්සේලා දවසක් දෙකක් හෝටලයක් කරගෙන ගිහිල්ලා තමුන්නාන්සේලාගේ අඩුපාඩුකම් ගැන සංවාදයකට යන්න. ඇයි තමුන්නාන්සේලාට මෙහෙම වුණේ කියලා කතා කරගන්න. මේ රටේ පරණව දේශපාලන පක්ෂ එක්සත් ජාතික පක්ෂය එක මන්ත්‍රී ආසනයක් නැහැ. මේකට මොකද වුණේ කියන එක නැවත හිතලා බලන්න තමුන්නාන්සේලා. තමුන්නාන්සේලාට පක්ෂයට මොකද වුණේ කියලා තමුන්නාන්සේලා හිතලා බලන්න. තමුන්නාන්සේලා පෙරදුනේයි කියලා බලන්න. තමුන්නාන්සේලා මන්ත්‍රී ආසන 50ක් ගන්න බැරි වුණේ ඇයි කියලා හිතන්න. ඒ නිසා තමුන්නාන්සේලා මේ මැතිවරණ ක්‍රමය තුල වැටිච්ච ඡන්ද වලින් මන්ත්‍රී ටිකක් අරගෙන ඇවිල්ලා ජාතික ලයිස්ට් කීප දෙනෙක් ඇවිල්ලා මේ රටේ මතේ සමාජගත කරන්න හදන වෙන විදියට. ඒ නිසා අපි ඔබතුමාලට කියනවා අපිට මේ ආණ්ඩුවට හැකියාව තියෙනවා. මේ රටේ ආර්ථිකය කළමනාකරණය කරගන්න මේ ආණ්ඩුවට හැකියාව තියෙනවා.
ඒ විතරක් නෙවෙයි මේ කොවිඩ් වසංගතය පාලනය කරන්න මේ ආණ්ඩුවට හැකියාව තියෙනවා. මේ පුදුම කාලකන්ණි නිදහසක් සතුටක් තියෙන විපක්ෂයට මේ මිනුවන්ගොඩ පැත්තෙන් කොවිඩ් කැරල්ලක් කෙනකොට පුදුම සතුටක් විපක්ෂයේ මූණු. අර පැරදිලා ඇකිලිච්ච මූණු ටික කොවිඩ් රෝගියෙක් වැඩි වෙනකොට මම්මේ බලන්න ඕනේ කැන්ටිමේදී මූණේ තියෙන හිනාව. ඇයි? කොවිඩ් ආපහු ඇවිල්ලා ආණ්ඩුව ඉවරයි. තමුන්නාන්සෙලා එහෙම නෙවෙයි හිතන්න ඕනේ. මේක මේ සියලු දෙනාටම රටේ බලපාන ප්‍රශ්නයක්. විපක්ෂයයි අපි ඔක්කොම එකට එක්කහුව වෙලා මේ වසංගතය අවසන් කරන්න තමයි අපි කටයුතු කරන්න ඕනේ. ඒ නිසා අපි තමුන්නාන්සෙලාට කියනවා තමුන්නාන්සෙලා මොන දේ කරත් මේ ආණ්ඩුවට වැඩපිළිවෙලක් තියෙනවා. ඔබතුමාලා බලන්න පහුගිය කාලේ සිරිමාව මෙතනගේ කාලේ මෙරටේ දල දේශීය නිෂ්පාදනයට 37% කෘෂිකර්මාන්තයෙන් දායක වුණා. මෙරටේ කිරි නිෂ්පාදනයේ 65%ක් තිබුණා. පහුගිය කාලේ මොකද වුනේ? අද කෘෂිකර්මාන්තයේ දායකත්වයේ 7%යි, කිරි නිෂ්පාදනයේ 32%යි. ඒක තමයි ජනාධිපතිතුමාගේ වැඩපිළිවෙල. අපි බලාපොරොත්තු වෙනවා තව අවුරුදු 3ක් යනකොට මේ රටට අල ලුණු මිරිස් ගේන එක සම්පූර්ණයෙන් නවත්තන්න. අපි බීජ නිෂ්පාදන ගම්මාන හදනවා. බීජ නිෂ්පාදන ගම්මාන හදලා අද වෙනකොට අපේ රටේ බීජ නිෂ්පාදනය කරන්නේ 8%යි. අපි බීජ නිෂ්පාදන ගම්මාන අපි දඹුල්ලේ මේ රටට අවශ්‍ය සියලුම ලුණු ගොවියන්ට අවශ්‍ය බීලුණු ටික නිෂ්පාදනය කරන්න අපි බීජ නිෂ්පාදනය කරනවා. අපි මහනුවර දිස්ත්‍රික්කයේ මේ රටට අවශ්‍ය සියලුම මිරිස් වලට අවශ්‍ය බීජ ටික නිෂ්පාදනය කරනවා. අපි නුවරඑළිය දිස්ත්‍රික්කයේ මේ රටට අවශ්‍ය සියලුම අලවලට අවශ්‍ය බීජ නිෂ්පාදනය කරන බීජ ගම්මාන අපි හදනවා. අපි බලාපොරොත්තු වෙනවා කෘෂි ආර්ථිකයක් මේ රටට ගේන්න. ඒ නිසා තමුන්නාන්සෙලා ඔය හිතාගෙන ඉන්න. තමුන්නාන්සෙලා දන්නවා මේ අවුරුද්දේ විතරක් අපිට බිලියන 5ක් US ඩොලර් බිලියන 5ක් අපිට ණය ගෙවන්න තිබුණා. මේ පහුගිය ඔක්තෝබර් මාසයේ තිබුණා අපිට US බිලියන 1ක්. අපි හරියට තිතට වෙලාවට ඒ ණය ටික ගෙවලා තියෙනවා. මේ සියලු ප්‍රශ්න මැද්දේ මේ කොරෝනා මැද්දේ ආර්ථික කඩාවැටීම් මැද්දේ ණය ටික ගෙවලා ආර්ථික කළමනාකරණය කරලා ඒ වගේම ජනාධිපතිතුමා ජීවන වේදන් කොමිටුවක් දාලා මිනිස්සුන්ට අඩු මිලට බඩු ටික දෙන්න වැඩපිළිවෙලක් හදාගෙන යනවා. ඒ සියල්ල එන ගමන් තමයි හදිස්සියේ මේ අවාසනාවන්ත ලෙස මේ කොරෝනා උදුරට අපිට මුහුණ දෙන්න සුදුරේ නියෝජ්‍ය කතානායකතුමනි. ඒ නිසා අපි තමුන්නාන්සෙලාට කියනවා තමුන්නාන්සෙලා මේ අපට ආර්ථිකය කියලා දෙන්න ඕනේ නැහැ. තමුන්නාන්සෙලා හොඳට මතක තියාගන්න තමුන්නාන්සෙලා වගේ මේ විදේශකරණීය වෙච්ච ආණ්ඩුවක් නෙමෙයි මේක. තමුන්නාන්සෙලා මොකද කරේ? තමුන්නාන්සෙලා හැම වෙලාවෙම වැඩ කරේ විදේශ රටවල් වලට ඕන විදියට. තමුන්නාන්සෙලා ජාත්‍යන්තර න්‍යාය පත්‍රයකට වැඩ කරේ. තමුන්නාන්සෙලා කරපු දේවල් තමුන්නාන්සෙලාට දිට්ඨ ධම්ම වේදනීය කම්ම තමුන්නාන්සෙලාට පහළ වෙලා තියෙනවා. පෞගේ කාලේ බොරු නඩු දාලා තමුන්නාන්සෙලා මිනිස්සු අරගෙන ගියා. දැන් මේ මිනිස්සුන්ට කොමිෂන් වලට යන්න වෙලා තියෙනවා. දැන් කොමිෂන් වලට ගිහලා උත්තර දෙන්න වෙලා තියෙනවා. ඔය තමයි කියන්නේ දිට්ඨ ධම්ම වේදනීය කම්ම කියලා. ඒ නිසා හැබැයි අපි ඉන්නේ ඒක නවත්තන්න ඕනේ කියලා. එතෙන්ට යන්න ඕනේ නැහැ. අපි ඒ පැත්තේ වැරදි වැඩ කරයි කියලා මේ පැත්තේ වැරදි වැඩ කරන්න ඕනේ නැහැ. හැබැයි වැරදි වැඩ කරපු අයට දඬුවම් දෙන නීතියකුත් අධිකරණ ඇමතුමා මේක හැදෙන්න ඕනේ. ඒ නිසා අපි ඔබතුමාලාට කියනවා ඔබතුමාලා මේ රටේ ආර්ථිකය දුර්වල කියලා. තමුන්නාන්සෙලාගේ මේ බදු ප්‍රතිපත්ති පිළිබඳ තමුන්නාන්සෙලාගේ බදු ප්‍රතිපත්තියයි අපේ බදු ප්‍රතිපත්තියයි වෙනයි. මම පැහැදිලිව ඔබතුමාට කියලා කිව්වා තමුන්නාන්සෙලාගේ බදු ප්‍රතිපත්තියත් අපේ ආණ්ඩුව තුල මොකද මේ පක්ෂ දෙකක් අපේ මතය වෙනයි තමුන්නාන්සෙලාගේ මතය වෙනයි. ඒ නිසා වත්මන් ජනාධිපතිවරයාට ඒ ශක්තිය තියෙනවා වත්මන් ආණ්ඩුවට ඒ බලය තියෙනවා හයිය තියෙනවා මේ ආර්ථිකය මනවින් කළමනාකරණය කරලා මේ කොවිඩ් වසංගතයත් සම්පූර්ණයෙන් පාලනය කරලා මෙරටේ ජනතාවට නිදහසට ජීවත් වීමේ අයිතිය තමුන්නාන්සෙලා වගේ තමුන්නාන්සෙලා මේ විදේශ ගිවිසුම් ගැන කතා කරනවා. මගේ ළඟ තියෙනවා රනිල් වික්‍රමසිංහ මහත්තයා වේලුපිල්ලේ ප්‍රභාකරන් එක්ක අස්සම් කරපු ගිවිසුම. ඔබතුමාලට මතකයි අපේ ඉන්නවා හකීම් මහත්තුමා ඉස්සරහා පෙළේ බිම බලාගෙන කියව ඔබතුමාත් ගියායේ සාකච්ඡාවට ප්‍රභාකරන් මහත්තයත් එක්ක කරපු සාකච්ඡාවට මම දැක්කා. ඔබතුමාලා ගහපු සාකච්ඡා ඔබතුමාලා වේලුපිල්ලේ ප්‍රභාකරන් එක්ක ගහපු සාකච්ඡා මොකද්ද? කවුද? අපි ගිහිල්ලා දුන්න කුඩු වෙන්න. අපි ගිහිල්ලා දුන්න කුඩු වෙන්න. තමුන්නාන්සෙලා ගිහිල්ලා කරේ මොකද්ද? තමුන්නාන්සෙලා ගිහිල්ලා ලියලා දුන්නා. ඔප්පුවකින් තමුන්නාන්සෙලා ගිහිල්ලා ලියලා දුන්නා. අපි එක සාකච්ඡාවයි දෙවනි වාරේ දුන්න කුඩු වෙන්න. මතක තියාගන්න. ඒක තමයි අපේ ප්‍රතිපත්තිය. හරි. තමුන්නාන්සේ අහන්න පිටිපස්සේ ඉන්න හමුදාපතිතුමාගෙන් යුද්ධ කරේ කොහොමද කියලා. තමුන්නාන්සෙලා සාකච්ඡාවට යනකොට සරත් පොන්සේකා මහත්තයලා සතුටෙන් ඉන්දිය කියලා අහන්න. එතුමාලා යුද්ධ කරනවා. තමුන්නාන්සෙලා සාකච්ඡා කරනවා. ඒක නෙවෙයි යුද්ධෙට විසඳෙන්න අපිට හැකියාව ලැබුණා. ඒ නිසා අපි තමුන්නාන්සෙලාට කියන්න ඕනේ අපේ වැඩපිළිවෙල වෙනස්. ඒක විපක්ෂය හොඳට තේරුම් ගන්න. මේ ආණ්ඩුවේ වැඩපිළිවෙල තමුන්නාන්සෙලා වැරදි විදිහට අර්ථකථනය කරනවා තමුන්නාන්සෙලා හිතනවා මේ මොකක් හරි එකක් වෙච්ච ගමන් ආණ්ඩුව ඉවරයි. ආණ්ඩුව වැටිලා. Honorable member, you have one more minute. ඉවරයි කතානායකතුමනි. අපි විවිධ දේශපාලන පක්ෂ ඉන්නවා. ඒ විවිධ දේශපාලන පක්ෂ වලට විවිධ මත තියෙනවා. හැබැයි මොන මත තිබුණත් අවසානයේ අපි ඔක්කොම එක තැනකට එනවා. ඒ නිසා තමුන්නාන්සෙලා ඔය හිතන දේවල් සුරංගනා කතා මේක වෙන්නේ නැහැ. ඒ නිසා මේක ඊටාම ශක්තිමත් ආණ්ඩුවක්. 150කට එහා ගිය බහුතරයක් තියෙන ආණ්ඩුවක්. දැන් තමුන්නාන්සෙලාගේ කට්ටියගෙන් පුදුම කරදරයක් තියෙන ඉඳ අහනවා. පුදුම කරදරයක් තියෙන. ඒ නිසා පුදුම කරදරයක් තියෙන. සජිත් ප්‍රේමදාස මහත්තයා කිව්වා මොකද්ද? ජගබෙන් නම් කවුරුත් දෙන්නේ නැහැ කිව්වා. ජගබෙද මොකද්ද කියන්නේ? ජාතික
සමගි බලවේගයෙන් නම් කවුරුත් දෙන්නේ නැහැ කියලා කිව්වා. එතුමාට බලා ගන්න පුළුවන් ජාතික සමගි බලවේගයෙන් කී දෙනෙක් ඔකට පක්ෂව ඡන්දය දෙනවද කියලා බලන්න පුළුවන්. අපිට වෙන කිසිම දේශපාලන පක්ෂයක් ඕනේ නැහැ. අපි මේක සහයෝගය දෙනවා නම් ගන්න ජාතික සමගි බලවේගයෙන් විතරයි. තමුන්නාන්සලට බලා ගන්න පුළුවන්. දුරකථනෙන් කී දෙනෙක් සහයෝගය දෙනවද කියලා. ඒ නිසා මම එන්න මොකද සමගි ජන බලවේගය. ඒක සගබ ජගබ පොඩ්ඩක් පැටලෙනවා අපිට ඒක නිසා. පැටලෙනවා. ඔබතුමාට හෙට අනිද්දා වෙනකොට පැටලිලා හතර ගාත් දාලා වැටේ. ඒ නිසා සගබ ජගබ පැටලිලා වැටේ යෝග. ඒ නිසා වැඩි ඒක කතා කරන්න යන්න එපා ඔබතුමා. ඒ නිසා ඔබතුමා දන්නවනේ මේ යුද්ධය අවසන් කරන්න මේ ආණ්ඩුව කරපු කැපකිරීම. ඔබතුමා මේ යුද්ධය හිටියනේ. ඒ පිළිබඳව ඔබතුමාට අපි ගරු කරනවා යුද්ධය පිළිබඳව ඒව ඔක්කොම අපි පිළිගන්නවා. ඒව හොඳයි. ඒව ගරු කරනවා අපි. හැබැයි ඉවරන දවසේ ඉන්නේ චීනේ. යුද්ධය හිටියා නෙමෙයි. අනදුන්නා හරි. හැබැයි අවසන් වෙනකොට ඉන්නේ චීනේ. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි මම ඊට වැඩි දීර්ඝ කතාවක් කරන්නේ නැහැ. නියෝජ්‍ය කතානායකතුමනි. ඒ නිසා මම ඔබතුමාට කියනවා Honorable Sarath Fonseca. වතුමා. ඔව්. යුද්ධයේ අන්තිම සුමාන දෙකේ ඒක යක උඩන් නවත්තන්න බෑ වෙලේ කෝප්‍රල සාජන්ලා කරේ. යුද හමුදාව ඕඩර් කරපු යුද ටැංකිය වගේ ඇත්තු වුණා 4 පාරක් මම නොගිහිල්ලා අන්තිමට දිනයක් දුන්නා එදාට කලින් ආවේ නැත්නම් ඒවා වළංගු කරනවා කියලා. එහෙ ගියා මගේ මෙහෙයුම් කාර්ය මණ්ඩලයේ ඔක්කොම සංවේදී උපකරණ ඔක්කොම අරගෙන ගිහිල්ලා දවසට 3 පාරක් වර්තමාන හමුදාපතිට මම කතා කරා. ඔබතුමා හිතන්න එපා අපි හැංගිලා හිටියා කියලා. බොහොම ස්තුතියි. ඔබතුමා ඒ කාලේ යුද්ධයේ අවසන් කාලේ ඔක්කොම ලෑස්ති කරලා චීනයට ගියා කියලා එතුමා පිළිගත්තා. චීනෙන් ඉඳලා ඒ ඔක්කොම කළමනාකරණය කරයි කියලා එතුමා පිළිගත්තා. ඒ වගේම ඔබතුමා යුද්ධයට දුන්න නායකත්වය පිළිබඳ කිසි වචන දෙකක් නැහැ. සරත් වංශක මහත්තයා එහා පැත්තට ගිය එකත් එක්ක අපි දෙන්නට මත තියෙනවා. හැබැයි එතෙන්දී තමුන්නාන්සේව මම පිළිගන්නේ නැහැ. ඔබතුමා යුද්ධයට දුන්න නායකත්වයට කරු කරනවා. ඔව්. අනදුන්න හරි. හැබැයි ඔබතුමාට අන දෙන්න කොන්ද තොන දින ආණ්ඩුවක් තිබ්බේ නැත්නම් සේනාධි නායකයෙක් තිබ්බේ නැත්නම් අන බිම ඇනෙනවා. ඔබතුමාගේ අන බිම ඇනෙනවා. හිටපු හමුදා තමුන්නාන්සේ කොහෙද තියලා හිටියේ? ඔබතුමාට හමුදාපතිකම දුන්නද? ඔබතුමාට තනතුර දුන්නද? ඔබතුමාගෙන් වැඩක් ගත්තද? තමුන්නාන්සේගේ දක්ෂතාවය හඳුනාගත්තද? නෑ. තමුන්නාන්සේ පැත්තකට දාලා තමුන්නාන්සේ LTT සංවිධානයෙන් බෝම්බ ගහලා තමුන්නාන්සේ අන්තිම අමාරු වුණා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඇවිල්ලා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඇවිල්ලා තමුන්නාන්සේට දෙන්න ඕන සියලු ආරක්ෂාව සලකලා තමුන්නාන්සේ අද බේරගත්තා. ඇමතුමා මම අදත් පිළිගන්නවා ඒක මමම මේ සභාවෙන් මම කිව්වා රනිල් වික්‍රමසිංහ මෛත්‍රීපාල සිරිසේන හිටියා නම් ඒක එහෙම වෙන්නේ නැහැ කියලා. ඉතින් ඔබතුමා ගිරිය කඩා ගන්න ඕනේ නැහැ මම කිව්වා මේ සභාවේ. මේ ගිරේ කඩා ගන්න මට තියෙන ප්‍රශ්නේ ඔයා ඉන්නේ වැරදි පැත්තේ. ඒකයි වඩන්නේ ගජබ නෙමෙයි වඩන්නේ මෙජබ. එන්න ඕනේ ඔයා ඉන්නේ ගජබ පැත්තේ. ඒකයි ප්‍රශ්නේ මේක. ඒ නිසා ගජබ පැත්තේ ඉන්න බා බජබ පැත්තට එන්න. ඒ නිසායි ඔබතුමාට කියන්නේ. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි මම ඊට වඩා දීර්ඝව කතා කරන්නේ නැහැ. ඒ නිසා අපි නැවතත් විපක්ෂයට කියන්නේ තමුන්නාන්සේලා මීට වැඩිය හොඳයි මගේ මිත්‍ර ගායන්ත කරුණාතිලක ඇමතුමා ඉන්නවා මගේ පාසල් මිත්‍රයා. ආණ්ඩු පක්ෂයේ සංවිධායකතුමා අපි හිතුවා ඒක හම්බ වෙයි කියලා විපක්ෂයේ සංවිධායකකමත් මේ පාර නැති වුණා. ඒක ගියා කිරියල්ල මහත්තයාට ඒකත් නැති වුණා. ඒ නිසා ඔබතුමාලා විපක්ෂය ඇතුලේ මීට වැඩිය දේශපාලන සංවාදයක් ගන්න. මේ ගැන ඊට වැඩිය කතා කරන්න තමුන්නාන්සේලාට වෙච්ච පරාජය ගැන හිතන්න. අර වගේ වැඩබැරි රාජ්‍ය මුදල් ඇමතුරු දාලා තමුන්නාන්සේලාට මොකද උනේ? මෙයා පිළිබඳ නැවත සාකච්ඡා කරන්න. ඒ නිසා අවසාන වශයෙන් මේ මොන ප්‍රශ්න තිබුණත් මේ ආණ්ඩුවට මේ සියල්ල කළමනාකරණය කරගෙන ඉදිරියට යන්න අපට හැකියාව තියෙන බව මතක් කරමින් මම නේ අඩනවා. බොහොම ස්තුතියි. Thank you. Honorable Siddharthan, you have 5 minutes. நன்றி குழுக்களின் பிரதி தலைவர் அவர்களே. இங்கு நடைபெறுகின்ற விவாதத்துக்கு சிறிது மாறுபட்ட ஒரு விஷயத்தை சொல்லி நான் விவாதத்தை தொடருவேன். அரசு சேவைகள் மாகாண சபைகள் உள்ளூராட்சி அமைச்சின் கீழ் வரக்கூடிய பாராளுமன்ற அலுவல்கள் பிரிவு பன்னிப்பட்டி வீதியில் இருக்கின்ற பாராளுமன்ற பிரிவுக்கு நேற்று நான் ஒரு அலுவல் சம்பந்தமாக சென்றிருந்தேன். அங்கு அந்த அமைச்சுக்கு சென்றபோது கதவுகள் மூடப்பட்டு அதிலே இருந்த காவலர் நான் உள்ளுக்கு போக முடியாது என்று சொன்னார். ஏனென்றால் அது கொரோனா தான் காரணம் என்று அவருடைய விவாதமாக இருந்தது. அப்போது அவருக்கு தெரியும் நான் ஒரு பாராளுமன்ற உறுப்பினர் என்றும், இருந்தாலும் பாராளுமன்ற உறுப்பினர் என்றாலும் உள்ளுக்கு போக முடியாது என்று சொல்லி உள்ளுக்கு இருந்து ஒரு அலுவலகரை கூப்பிட்டு
என்ன அலுவல் என்று கேட்டு வீதியிலே வைத்து நான் ஒரு தபால் என்னுடைய ஃபைலிலே வைத்து தபால் ஒன்று எழுதி நான் சென்ற விஷயம் சம்பந்தமாக எழுதி கொடுத்து அவர் உள்ளுக்கு சென்றார். அங்கு முழுமையாக மூடப்பட்டு பாராளுமன்ற உறுப்பினர்களே அந்த கட்டிடத்துக்கு செல்ல முடியாத நிலைமை, கொரோனா நிலைமை இருக்கிறது என்றால், கொரோனா வைரஸ் நிலைமை, கோவிட்-19 நிலைமை இருக்கிறது என்றால் நாங்கள் எப்படி இந்த பாராளுமன்றத்தை கூட்டுகிறோம் என்று எனக்கு விளங்கவில்லை. அங்கு ஆகக்கூடது ஒரு 15-20 உத்தியோகஸ்தர்கள் இருப்பார்கள். ஒரு ஆள் நான் போய் வருவேன். இங்கு நூற்றுக்கணக்கான உத்தியோகஸ்தர்கள், நூற்றுக்கணக்கான பாராளுமன்ற உறுப்பினர்கள். எப்படி நாங்கள் வந்து இந்த பாராளுமன்றத்தை கூட்டுகிறோம்? நிலைமை அவ்வளவு மோசமாக இருக்கிறது என்றால், ஆகவே இது ஒரு பாராளுமன்ற உறுப்பினருக்கு ஒரு அவமதிப்பென்றே நான் நினைக்கின்றேன். என்றால் தெருவில் நின்று ஒரு தபாலை எழுதி கொடுப்பது என்பது ஒரு பாராளுமன்ற உறுப்பினருக்கு நல்ல விஷயம் அல்ல. இதை நிச்சயமாக நீங்கள் கவனத்தில் எடுத்து என்ன நடக்கிறது என்பதை பார்க்க வேண்டும் சபாநாயகரிடம் கூறி, இப்போது இந்த வெளிநாட்டு உடன்படிக்கைகள் சம்பந்தமான இந்த விவாதத்திலே பல ஒப்பந்தங்கள் இலங்கை செய்திருக்கின்றது, பல நாடுகளுடன் செய்திருக்கின்றது, இந்தியாவுடனும் பல ஒப்பந்தங்கள் செய்யப்பட்டிருக்கின்றன. அதிலே எங்களை பொறுத்தமட்டில், தமிழ் மக்களை பொறுத்தமட்டில் 2 ஒப்பந்தங்களை நாங்கள் மிக முக்கியமானதாக பார்க்க முடியும். ஒன்று 87 கையெழுத்திடப்பட்ட ரஜீவ் ஜேஆர் இலங்கை இந்திய ஒப்பந்தம். அதற்கு முன்பு 64 கையெழுத்திடப்பட்ட ஸ்ரீமா சாஸ்திரி ஒப்பந்தம். அதிலே Honorable Member, you have 2 more minutes. 2 more minutes. அதிலே அந்த ஒப்பந்தங்கள் மூலம் மலையக தமிழர்கள் பாதிக்கப்பட்டார்கள். இப்போது இந்த 87ஆம் ஆண்டு கையெழுத்திடப்பட்ட ஒப்பந்தத்தின் மூலம் வரக்கூடிய அந்த 13வது திருத்தத்தையும் இல்லாமல் செய்ய வேண்டும் என்ற ஒரு விவாதம் இப்போது நடந்து கொண்டிருக்கின்றது. இதிலே இந்த விவாதத்தை பார்க்கின்ற போது உண்மையாகவே யாராக இருந்தாலும், மோடி அவர்களாக இருந்தாலும், இந்திய பிரதமர் மோடியாக இருந்தாலும், அல்லது இந்த ஐக்கிய நாடுகள் சபையுடைய 31 தீர்மானத்தை பார்த்தீர்கள் என்றால் அதிலே இந்த 16வது paragraph, ஆபரேட்டிவ் paragraph 16 மிக தெளிவாக இந்த மாகாண சபைகளை இயக்கும்படி, அதை சரியான முறையிலே அமல் நடத்தும்படி கேட்டிருக்கின்றார்கள். இதிலே முக்கியமான விஷயம் என்னவென்றால், ஒரு நாட்டுக்கு வெளியிலிருந்து உங்களுடைய அரசியல் அமைப்பை நீங்கள் அமுல் நடத்துங்கள் என்று சொல்லுகின்ற ஒரு விஷயம் நான் நினைக்கின்றேன் இலங்கையிலே மாத்திரம்தான் இருக்க முடியும். ஏனென்றால் இலங்கையை பொறுத்தமட்டில் தங்களுடைய அரசியல் அமைப்பை அமுல் நடத்துவதற்கு விரும்பவில்லை அல்லது தயங்குகிறார்கள். என்ன காரணம் என்று தெரியவில்லை. இதுதான் இந்த முக்கியமான பிரச்சனை. இந்த பிரச்சனையை இந்த அரசு, இதுதான் இந்த தனியே இந்த அரசை மாத்திரம் கூறவில்லை, தொடர்ந்து வந்த அரசுகள், 87க்கு பிறகு வந்த அரசுகள் முழுமையாக இந்த 13வது திருத்தத்தையும், அதனால் மாகாண சபை சட்டத்தையும் சரியாக அமுல் நடத்தியிருந்தால் இவர்கள் குற்றம் சாட்டுவது போல வெளிநாட்டு தலையீடுகள் நிச்சயமாக இருக்க முடியாது, இருக்கவும் மாட்டாது. ஆகவே அதை தமிழ் மக்கள் நிச்சயமாக முழுமையாக ஏற்றுக்கொள்ளவில்லை. அது ஒரு முழுமையான தீர்வு என்று நாங்கள் ஏற்றுக்கொள்ளாவிட்டாலும் அந்த தீர்வுகளை 13வது திருத்தத்தை, மாகாண சபை சட்டங்களை முழுமையாக அமுல் நடத்துவதன் மூலம் இந்தியாவோ அல்லது வெளிநாடுகளோ இதை சொல்லுவதற்கு அவர்களுக்கு வாய்ப்பில்லாமல் போகும். இதை இந்த அரசு கட்டாயமாக செய்ய வேண்டும் என்று கேட்டு எனது உரையை முடிக்கின்றேன். Thank you. Honorable Mahinda Samarasinghe, you have 11 minutes. ගරු සභාපතිතුමනි, අපි යෝජනාව දිහා බැලුවම ඒ ක්‍රියාත්මක ඡේදයේ සඳහන් කරලා තියෙන්නේ ජාත්‍යන්තර ආර්ථික ගිවිසුම් පිළිබඳවත්, ඒ වගේම රජය විසින් ඉදිරියේදී ඇති කර ගැනීමට බලාපොරොත්තු වෙන ජාත්‍යන්තර ආර්ථික ගිවිසුම් පිළිබඳ පැහැදිලි ස්ථාවරය දන්වන්න කියලා තමයි මේ යෝජනාවේ සඳහන් කරලා තියෙන්නේ. දැන් අපිට බොහොම ලේසියෙන් අපේ ස්ථාවරය සඳහන් කරන්න පුළුවන්. මොකද ජනාධිපතිතුමාගේ රට හදන සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ 15 වෙනි පිටුවේ එතුමා මෙහෙම කියනවා, පසුගිය වසර 5 තුල අත්සන් කර ඇති ද්විපාර්ශ්වික
සහ බහුපාර්ශ්වික ගිවිසුම් නැවත සමාලෝචනය ලක් කරන අතර ඒවැයි ඇති රටට අහිතකර කොන්දේසි ඉවත් කිරීම සඳහා අදාළ රටවල් සමග සාකච්ඡා කිරීමට කටයුතු යෙදේ. ඉදිරියේදී රටට අහිතකර කිසිදු ගිවිසුමකට අත්සන් නොකිරීමට අප විසින් පියවර ගැනී. දැන් මේ ප්‍රතිපත්ති ප්‍රකාශය ජනාධිපති මැතිවරණ කාලයේදී ඉදිරිපත් කරා වගේම ලක්ෂ 69ක ජන සංඛ්‍යාවක් එතුමාට ලැබීමෙන් අනුතුරුව කැබිනට් මණ්ඩලය මේ සෞභාග්‍ය දැක්ම කියන ප්‍රතිපත්ති ප්‍රකාශය ජාතික ප්‍රතිපත්තියක් හැටියට දැන් පිළි අරන් ඒ අනුව තමයි දැන් කටයුතු කරගෙන යන්නේ. එතකොට ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශයේම බොහොම පැහැදිලිව සඳහන් කරලා තියෙනවා අපේ ක්‍රියාමාර්ගය කුමක්ද කියලා. දැන් ඒ අවුරුදු පහේ ගිවිසුම් දිහා බැලුවම පහුගිය අවුරුදු පහේ ගිවිසුම් දිහා බැලුවම අපි දන්නවා සිංගප්පූරු ශ්‍රී ලංකා වෙළඳ ගිවිසුම ඒ කාලය තුලදී අත්සන් කරා කියලා. දැන් ඒ පිළිබඳව මට වැඩි විස්තර ඉදිරිපත් කරන්න බෑ මොකද උසාවියට භාජනය වෙලා තියෙන කාරණයක් නිසා ගරු සභාපතිතුමා මේ වෙනකොට මූලික අයිතිවාසිකම් පෙත්සම් 6ක් ශ්‍රේෂ්ඨාධිකරණයට ගොනු වෙලා තියෙනවා. එතකොට ඒ කටයුතු කරගෙන යද්දී තමයි අපි මේ ගිවිසුම් ගැන අද පාර්ලිමේන්තුවේ කතා කරන්නේ. ඒ වගේම මේ වර්ෂයේ ජුනි මාසයේ නීතිපතිතුමා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ එතුමා පැහැදිලි ප්‍රකාශයක් කරා සිංගප්පූරු ශ්‍රී ලංකා වෙළඳ ගිවිසුම පිළිබඳ රජය තවදුරටත් අධ්‍යයනය කරගෙන යනවා කියලා. එතකොට මේ COVID-19 වසංගතයත් එක්ක ඒක යම්කිසි ප්‍රමාදයක් ඇති වෙලා තියෙනවා කියන එකත් එතුමා ඒ අවස්ථාවේදී ශ්‍රේෂ්ඨාධිකරණයට වාර්තා කරා. එතකොට ඒ ගිවිසුම ගත්තත් අර ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්මේ ඒ පැහැදිලි ප්‍රකාශය අනුවයි රජය මේ වෙනකොට කටයුතු කරලා තියෙන්නේ. ඊළඟට අපි ගත්තහම පහුගිය අවුරුදු පහේ තවත් ගිවිසුමක් තිබ්බා හම්බන්තොට වරාය පිළිබඳ අත්සන් කරපු ගිවිසුම. දැන් මේ ගිවිසුම පිළිබඳ නොයෙකුත් අර්ථකථන අපි අහලා තියෙනවා මේ පාර්ලිමේන්තුව තුලත් පිටත්. මම ඒ කාලේ යම්කිසි කාල පරිච්ඡේදයකදී විෂය භාර කැබිනට් ඇමතිවරයා හැටියට කටයුතු කරපු නිසා ඉතිහාසය පිළිබඳ මම යම්කිසි අධ්‍යයනයක් කරලා තියෙන නිසා පාර්ලිමේන්තුව හරහා මේ රටේ ජනතාවට දැනුම් දෙන්න කැමති ඒකේ මූලාරම්භය කොහොමද ඇති වුණේ කියලා. 2016 අප්‍රේල් මාසේ තමයි චීන සමූහාණ්ඩුවයි අපේ රජයයි ගිවිසුමකට පෙළඹුණේ ආර්ථික ගිවිසුමක් හැටියට නොයෙකුත් ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්න එකතාවයක් ඒ හරහා ඇති වුණා. එතකොට හම්බන්තොට වරාය බදු දීමේ ගිවිසුමත් එකතාවයක් හැටියට එතන සඳහන් වුණා 2016 අප්‍රේල් මාසේ. එතකොට ඒ ගිවිසුම පදනම් කරගෙන තමයි ලංකාවට පැමුණුනහම පස්සේ චීන ආණ්ඩුවෙන් සමු ආණ්ඩුවෙන් ලන්සු දෙකක් ඉදිරිපත් කරා මේ බදු ගිවිසුමට සම්බන්ධ කරගෙන ඒ හොඳම පාර්ශ්වය අපේ රටට තෝරගන්න කියලා. දැන් ඒ හොඳම පාර්ශ්වය තෝරගන්න ලේකම්වරු 3 දෙනෙක්ගේ කොමිටුවක් පත් කරා කැබිනට් මණ්ඩලය. 2016 මේව ඔක්කොම වුණේ. එතකොට මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් වරාය ලේකම්වරයා ඒ වගේම ජාත්‍යන්තර වෙළඳ අමාත්‍යාංශයේ ලේකම්වරයා සමන්විත කොමිටුවෙන් ඒ ලක්ෂු දෙක පරීක්ෂා කරලා බලලා ඒ හම්බන්තොට වරාය බදු ගිවිසුමකට භාජනය කරන්න තක්සේරු මුදලක් ඒකේ තක්සේරුව වටිනාකම පවා මේ ලේකම්වරු 3 දෙනාගේ කොමිටුවෙන් තමයි තීරණය කරලා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරේ. නැවතවරක් මම කියන්න කැමතියි මේවා ඔක්කොම වුණේ 2016. එතකොට අපි දකිනවා දෙසැම්බර් මාසේ 5 වෙනිදා 2016
එවකට හිටපු ජාත්‍යන්තර වෙළඳ තුමයි තවත් කැබිනට් ඇමතිවරයෙක් කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරනවා රාමුගත ගිවිසුමක් අත්සන් කරන්න කියලා අර ලේකම්වරු 3 දෙනා ඉදිරිපත් කරපු වාර්තාව පදනම් කරගෙන කැබිනට් මණ්ඩලයෙන් අනුමැතිය දෙනවා ඒ රාමුගත ගිවිසුම අත්සන් කරන්න. එතකොට ඒ රාමුගත ගිවිසුම අත්සන් කරනවා මේ ලේකම්වරු 3 දෙනාගේ අස්සන මයිගා මෙතන තියෙනවා මම ඒවා සභාගත කරනවා. ඒත් වශයෙන් මේවා හැන්සාර් ගත වෙන්න ඕනේ. ඒ ලේකම්වරු 3 දෙනාට බලය දෙනවා කැබිනට් මණ්ඩලයෙන් රාමුගත ගිවිසුම අත්සන් කරන්න කියලා ඒ බදු දීමේ ක්‍රමයක් එක්ක ඒ වගේම ඒගොල්ලෝ නිර්දේශ කරපු ටැක්සේරු වටිනාකම මත. එතකොට දෙසැම්බර් 18 2016 වෙනකොට ඔක්කොම ඉවරයි. බදු දීලා ඉවරයි. ඒ ගානත් තීරණය කළා ඉවරයි. එතකොට මම වරාය ඇමති හැටියට පත් උනේ 2017 මැයි මාසේ 22. මම වරාය ඇමති හැටියට පත් වෙනකොට ඔක්කොම කරලා ඉවරයි. මට එතන කිසිම සම්බන්ධතාවයක් තිබ්බේ නැහැ. එතකොට මට තිබුණු වගකීම තමයි අනුග්‍රහයක ගිවිසුම ඉදිරිපත් කරන්න. දැන් ඒ අනුග්‍රහයක ගිවිසුම අපි පාර්ලිමේන්තුවට පවා ඉදිරිපත් කරලා සභාගත කරලා තියෙනවා. එතකොට මේවා ඇත්ත වශයෙන්ම මේ රටේ ජනතාව දැනගන්න ඕනේ. මේ විදිහටයි මේක ඒ ගිවිසුමත් අවසානයේදී අත්සන් වුණේ කියලා අත්සන් කරේ කියලා. ඉතින් විශේෂයෙන්ම ඒ විපක්ෂයේ ඉන්න අය විශේෂයෙන්ම මේවා හරියට ගොනු කරගෙන කතා කරන්න ඕනේ. මොකද අර මම කලින් කිව්වා වගේ ඕනම ගිවිසුමකදී විනිවිදභාවයක් තියෙන්න ඕනේ. ගිවිසුමක් අත්සන් කරනකොට විනිවිදභාවයක් අවශ්‍යයි. දැන් අපි MCC ගිවිසුම ගමු තවත් ගිවිසුමක් ඇටියට. මේ MCC ගිවිසුම පිළිබඳ මම එවකට හිටපු රජයේ කැබිනට් ඇමතිවරයෙක් හැටියට කටයුතු කරනකොට ආර්ථික මණ්ඩලයට නිතර සහභාගී වුණු කෙනෙක් හැටියට මම දැක්කා එවකට හිටපු ජනාධිපතිවරයා මෛත්‍රීපාල සිරිසේන. Honorable member, you have 2 more minutes. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා නොයෙකුත් අවස්ථාවලදී මේ ගිවිසුමට එරෙහිව ප්‍රකාශ ඉදිරිපත් කරා. එතුමා එතනින් නැවතුනේ නැහැ. එතුමා කැබිනට් පත්‍රිකා දෙකකුත් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරා මේ ගිවිසුම අත්සන් කරන්න පෙර ඒක තවදුරට අධ්‍යයනය කරලා සංශෝධන අවශ්‍ය නම් ඒ සංශෝධන සහිතව පමණක් අත්සන් කළ යුතුයි කියලා. අවසානයේදී අත් වශයෙන්ම එතුමා විශේෂයෙන්ම එතන සඳහන් කරා ඉඩම් ශේෂ්ත්‍රය පිළිබඳව තවදුරට අනිවාර්යයෙන්ම අධ්‍යයනයක් කළ යුතුයි කියලා. එතකොට අවසානයේදී එතුමා කැබිනට් මණ්ඩලයේ ප්‍රකාශයක් කරා ජනාධිපති මැතිවරණය අතළඟ තියෙන නිසා ජනාධිපති මැතිවරණයෙන් පස්සේ අලුතෙන් පත් වෙන ජනාධිපතිවරයාටත් ඒ රජයටත් අවස්ථාව දෙන්න ඕනේ කියලා මේ MCC ගිවිසුම අධ්‍යයනය කරලා මේක තවදුරට අත්සන් කළ යුතුද නැද්ද කියන තීරණය ගන්න. එතකොට සභාපතිතුමා ඒ අනුව තමයි අද ඒක නැවතිලා තියෙන්නේ. එතකොට අපේ රජය මේ වෙනකොට කොමිටුවක් පත් කරලා ඒ කොමිටුවෙන් වාර්තාවක් ලබාගෙන ඒ වාර්තාව තවදුරට අධ්‍යයනය කරගෙන යනවා. ඉතින් ඉදිරියේදී ගන්න තියෙන ස්ථාවරය අපි විනිවිදභාවයකින් වගකීමකින් රටට අපි එළිදරව් කරනවා. හැබැයි සමස්තයක් හැටියට මට කියන්න තියෙන්නේ ඕනම රටක විදේශ ප්‍රතිපත්තියක් විය යුත්තේ ඒ රටට වාසිදායක විදේශ ප්‍රතිපත්තියක් හැටියටයි. එතකොට අපි ජාත්‍යන්තර ගිවිසුම් අත්සන් කරන්න අපි පසුබහින්නේ නැහැ. ජාත්‍යන්තර ගිවිසුම් අපිට ඉදිරියේදීත් සමහරක් අවස්ථාවලදී අත්සන් කරන්න සිද්ධ වෙයි. රටට වාසිදායක තත්ත්වයක් අපි ලබා ගන්න බලාපොරොත්තු වෙනවා නම් Honorable member, your time is up. Please wind up. ජාත්‍යන්තර ගිවිසුම් හරියාකාරව අධ්‍යයනය කරලා විශේෂයෙන් මේ ජාත්‍යන්තර ගිවිසුමට අදාළ පාර්ශ්වයන් සමග අපි විනිවිදභාවයකින් සාකච්ඡා කරන්න ඕනේ. දැන් මේ MCC ගිවිසුමට තියෙන විශේෂ විවේචනයක් තමයි ගිවිසුම අඳුන්ලා දෙනකොට ඔක්කොම පාර්ශ්වයන් ගෙන්න ගත්තා. ඒ විවිධ ආයතන රජයේ තියෙන විවිධ ආයතන ඒ වගේම අමාත්‍යංශ. හැබැයි ඊට පස්සේ
එයාත් එක්ක කිසිම සම්බන්ධතාවයක් තියාගත්තේ නැහැ කියලා. ඉතින් එහෙම කරන්න බෑ. එතකොට තමයි ඇත්ත වශයෙන්ම විවේචන ඉදිරිපත් වෙන්නේ. ඉතින් විනිවිදභාවයකින් කටයුතු කරලා ඒ සියලුම දෙනාගේ අදහස් යෝජනා ලබාගෙන ඉන් අනුතුරුව තමයි අපි ගිහිල්ලා එවැනි දෙයක් අත්සන් කරන්න ඕනේ. විශේෂයෙන්ම මම සඳහන් කරන්න ඕනේ MCC ගිවිසුම ගැන කතා කරනකොට ඒකේ ලොකු මේ භයානක තත්ත්වයක් තියෙනවා. Honorable member, please wind up. I'm winding up. එක තැනක බොහොම භයානක තත්ත්වයක් තියෙනවා. MCC ගිවිසුම ජාත්‍යන්තර නීතිය යටතටයි අහුවෙන්නේ කියන සඳහනක් තියෙනවා. එතකොට නීතිපතිතුමත් ඇත්ත වශයෙන්ම පෙන්ලා දීලා තියෙනවා. නීතිපතිතුමත් පෙන්ලා දීලා තියෙනවා දේශීය නීතියට ඉක්මවා යන්න බෑ කියලා කිසිම ගිවිසුමක්. ඉතින් මේ වගේ දේවල් ඇත්ත වශයෙන්ම අපි සාකච්ඡා කරලා විනිවිදභාවයකින් අපි ඒ පිළිබඳ කටයුතු කරලා ඉන් පසුව පාර්ලිමේන්තුවටත් එවැනි දේවල් ඉදිරිපත් කරලා පාර්ලිමේන්තුවේ සාකච්ඡා කිරීමෙන් අනතුරුව තමයි ඒ ගිවිසුම් ඉදිරියේදී අත්සන් කරනවා නම් අපි අත්සන් කරන්න කියන එක විශේෂයෙන් සඳහන් කරමින් සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය අනුව ඉදිරියටත් අපි කටයුතු කරන්න සැදී පැහැදී ඉන්නවා කියන එකත් මම මේ අවස්ථාවේ මතක් කරමින් මම නිහඬව බොහොම ස්තුතියි. Thank you. Honorable Vijita Herath, you have 5 minutes. ගරු නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි, ඉතිහාසයේ සරදම වරාය ගිවිසුම අත්සන් කරපු ඇමතිවරයා අද කියනවා මම මුකුත් දැනන් හිටියේ නෑ, මම යනකොට ඔක්කොම කරලා තිබ්බේ, මට තිබුණේ බලන් ඉන්න විතරයි කියලා. නමුත් අපේ රටේ ජාතික ආර්ථිකයට බරපතල තත්ත්වයක් ගෙනත් දීපු වරාය ගිවිසුම් වගේ ගිවිසුම් අපි අත්සන් කළා දැන් ඉවරයි. දැන් ඒවා සිද්ධ වෙලා අවසానයි. ඒ ගිවිසුම විතරක් නෙමෙයි නියෝජ්‍ය කාර්ය සභාපතිතුමනි, ඉන්දියාවත් එක්ක අපි වෙළඳ ගිවිසුම් අත්සන් කරා, සිංගප්පූරුවත් එක්ක ගිවිසුම් අත්සන් කරා, ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ලෝක බැංකුවත් එක්ක විවිධ අවස්ථාවලදී අවබෝධතා ගිවිසුම් අත්සන් කරනවා. ඒ වයින් අපි ලබාගත් වාසිදායක තත්ත්වය මොනවද? රටට ලැබිච්ච වාසි අවාසි මොනවද? ඒවා හරියට කිරලා මැනලා බැලුවොත් අවසාන විග්‍රහයේ තියෙන්නේ වෙච්ච අවාසි වැඩි අපේ රටට ලැබිච්ච වාසි වලට වඩා. ඒක තමයි ඇත්ත. මේකට ප්‍රධාන හේතුව ගරු නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි, අපේ රටේ ජාත්‍යන්තර ගිවිසුම් ආර්ථික වේවා ආරක්ෂක වේවා වෙනත් ගිවිසුම් අත්සන් කරද්දී ජාතික ප්‍රතිපත්තියක් නැහැ, නැෂනල් පොලිසි එකක් නැහැ. මොන නිර්ණායකයන්ද අපි අනුගමනය කරන්න ඕනේ, මොන නිර්ණායකයන්ට අනුකූලවද අපි ගිවිසුම් අත්සන් කරන්න ඕනේ. අන්න ඒක විනිවිද පෙරණ ආකාරයකට සදාගත යුතුව තියෙනවා. ඉතින් නමුත් කොයි ආණ්ඩු බලයටපත් වුණත් ඒ ආණ්ඩු තමන්ගේ උමනාව මත ගිවිසුම් අත්සන් කරා මිසක් රටේ ජනතාවගේ ජාතික අවශ්‍යතාවය මත ගිවිසුම් අත්සන් කළා රටට යහපතක් වෙලා නැහැ. ඒක තමයි ඇත්ත. අද MCC ගිවිසුම ගැන කතා කරනවා. එතකොට එදා ආණ්ඩුවේ ඉඳද්දි MCC ගිවිසුම අත්සන් කරන්න අවශ්‍ය කරන අනුග්‍රහය අනුබල සියල්ල ලබා දීලා MCC ගිවිසුම සම්බන්ධයෙන් කමිටුවක් පත් කරා. ඒ කමිටුවේ අධ්‍යයනය කරලා වාර්තාවක් ලබා දුන්නා. ඉතා පැහැදිලිව ඒ වාර්තාවට අනුව MCC ගිවිසුම රට අහිත කරයි කියලා එහි නිශ්චිතව සඳහන් වෙනවා. තවදුරටත් මොනවද අධ්‍යයනය කරන්නේ? ආයෙ මොනවද කාලේ ගන්න? ඉතින් එතුමාම පිළිගන්නවා නම් මේකේ ජාත්‍යන්තර නීතියට අදාළව තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. දේශීය නීතියට අදාළව මේ ක්‍රියාත්මක කරන්න බැහැ කියලා. තව මොනවද අධ්‍යයනය කරන්න තියෙන්නේ? අවුරුද්දක් ගියා තාම ඔබතුමාලා අධ්‍යයනය කරනවද? හරි ඇයි බය? MCC ගිවිසුම අපි අත්සන් කරන්නේ නැහැ. රජයක් විසියට ප්‍රතිපත්තියක් විදියට අපි තීරණය අරගෙන ඉවරයි. එහෙම කියන්න තාම බයයි. තාම කියන්නේ නැහැ ඒක. දැනුත් අවසානයේදී කිව්වේ මොකද්ද? අපි තවදුරටත් ඒක අධ්‍යයනය කරලා එහෙම කරලා තමයි අපි අත්සන් කරනවද නැද්ද කියන එක තීරණය කරන්න කියලා. ඇමරිකා එක්සත් ජනපදයත් එක්ක එදා එක්ස ගිවිසුම අත්සන් කරපු හැටි අපිට මතකයි. 2007 මාර්තු මාසේ එවකට ආරක්ෂක ලේකම්වරයා ගෝරාබේ රාජපක්ෂ මහත්මයා ඇමරිකාවේ එදා හිටපු ලංකාවේ තානාපතිවරයා රොබර්ටෝ බ්ලේක් ඒ දෙදෙනා අතර තමයි ගිවිසුම අත්සන් කරේ. මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරේ නැහැ. මාස දෙකමාරක් විතර තිස්සේ ප්‍රශ්න කරලා අන්තිමට ටිපෙක්ස් කරපු ආරක්ෂක ගිවිසුමක් තමයි මේ පාර්ලිමේන්තුවේ සභාගත කරේ. ඒ ගිවිසුමේ සම්පූර්ණ කොටස් සහිත වාර්තාව ඉදිරිපත් කරෙත් නැහැ. එහෙම තමයි ඉතිහාසයේ ගිවිසුම් අත්සන් වුණේ. ඒ නිසා ඇමරිකාවත් එක්ක MCC ගිවිසුම අත්සන් කරන්නේ නැහැ කියන සහතිකේ කිසිසේත්ම දෙන්න බෑ. එදා ආරක්ෂාවට බරපතල තර්ජනයක් වෙච්ච එක්ස ගිවිසුම අත්සන් කරා නම් ආර්ථික වශයෙන් අපිට හානිදායක තත්වයක් එන MCC ගිවිසුම අත්සන් කරන්නේ නැහැ කියන සහතිකේ කොහොමද දෙන්නේ? ඒ නිසා වගකීමෙන් අපි ආණ්ඩුවෙන් ඉල්ලා සිටිනවා හරියට කියන්න MCC ගිවිසුම අත්සන් කරනවද නැද්ද? අපි ඒක කරන්නේ නැහැ. ඇමරිකාවට ඒක නිල වශයෙන් Honorable member, you have 2 more minutes. එහෙම කියන්නේ නැහැ.
එහෙම කියන්න බයයි. ඒ නිසා ඒ தත්ත්වය වෙනස් කරන්න ඕනි. ඒක අවධාරණය කරනවා. ඒ වගේම ගරු නියෝජ්‍ය කාර්ය සභාපතිතුමනි අවසන් මිනිත්තු දෙක නිසා මේ මතුවලා තියෙන කොරෝනා තත්ත්වය පිළිබඳවත් කෙටියෙන් මම වචන දෙක තුනක් කතා කරන්නම්. ඒ තත්ත්වය පාලනය කරන්න සෞඛ්‍ය බලධාරීන්ගේ පැත්තෙන් යම් යම් ක්‍රියාමාර්ග ගනිමින් තියෙන බව ඇත්ත. ඒ ගැන අපි සතුටු වෙනවා. නමුත් දැන් දවස් 5ක් විතර වෙනවා බොහෝ ප්‍රදේශවල ඇඳිරි නීතිය දාලා. විශේෂයෙන්ම දිවුලුපිටිය, වේයන්ගොඩ, මීරිගම සමහර ප්‍රදේශවලට ගම්පහ පොලිස් බල ප්‍රදේශ 17කට මේ වෙනකොට පොලිස් ඇඳිරි නීතිය දාලා තියෙනවා. දවස් 5ක් තිස්සේ ඇඳිරි නීතිය දාලා තියෙන එකත් එක්ක ආර්ථික වශයෙන් බරපතල පීඩාවන්ට ජනතාව ලක් වෙලා තියෙනවා. තවමත් රජය පැහැදිලි නිර්වුල් වැඩපිළිවෙලක් හැදුවේ නැහැ. ඒ ජනතාවගේ අත්‍යවශ්‍ය කෑම බීම ආහාර පාන ටික ලබා දෙන්න. ප්‍රාදේශීය ලේකම් කාර්යාල වලින් එහෙම නැත්නම් සමෘද්ධි සේවා නිලධාරී හරහා හෝ වෙනත් රජයේ කවර හෝ ආයතන භාවිතා කරලා හෝ ඒ අයට අවශ්‍ය කරන භාණ්ඩ ටික මිලදී ගන්න පුළුවන් ක්‍රමයක්. ඇත්තට මිලදී ගන්න නෙමෙයි. එයාට සහන විදියට ලබා දෙන ක්‍රමයක් තවමත් හදලා නැහැ. දවස් 5ක් එක දිගට රස්සාවට යන්න බෑ. කුලී වැඩ කරපු අයට ආදායමක් නැහැ. එතකොට කඩවල් ටික ඔක්කොම වහලා තියෙන්නේ. කඩයක් කරලා නිකම් බඩු දෙන්න බෑ. ඒවා ඔක්කොම නීති අනුව වහලා තියෙන්නේ. ඉතින් මෙවැනි තත්ත්වයක් අනුව රජයක් විදිහට වගකීමෙන් මැදිහත් වීමක් කළ යුතු තියෙනවා. තවමත් එහෙම මැදිහත් වීමක් කරලා නැහැ. කොරෝනා පාලනය කරපු එක ගැන යම් යම් උදම් මැනීම් අපිට ඇහෙනවා. හැබැයි පාලනය කරපු එක Honorable member, your time is up. Please wind up. පාලනය වුණා නම් නැවත මෙවැනි කොරෝනා රැල්ලක් මතුවෙන්න බෑ. ඒ නිසා කොරෝනා ඉවර නැහැ. කොරෝනා තාම තියෙනවා. ඒක හරියට තේරුම් අරගෙන විශේෂයෙන්ම මේ කොරෝනා තත්ත්වය යටතේ පීඩාවට ලක් වෙච්ච ගම්පහ ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ හා අත්‍යවශ්‍ය සේවා ආහාර ද්‍රව්‍ය ලබා දීම සඳහා කඩිනම් වැඩපිළිවෙලක් වහාම ක්‍රියාත්මක කරන්න ඉල්ලා සිටිමින් මා නතර වෙනවා. Thank you. Honorable Professor Charita Herath, you have 4 minutes. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අද මෙම සභාව කල්තැබීමේ විවාදය මූලික වශයෙන් කේන්ද්‍රගත වෙන්නේ අපි රටක් විදිහට අත්සන් කරපු ගිවිසුම් සම්බන්ධවයි. විශේෂයෙන්ම රටක විදේශ ප්‍රතිපත්තියත් ආර්ථික ප්‍රතිපත්තියත් කියන ප්‍රධාන ප්‍රතිපත්ති දෙකම මේ ගිවිසුම් ගත වෙනකොට ඒකට ගැට ගැහෙනවා. එනිසා ඒක අර අයිසොලේටඩ් ඉන්සිඩන්ට් එකක් විදිහට නෙමෙයි රටක ගිවිසුම් ගතවීමක් අපි තේරුම් ගත යුත්තේ. විශේෂයෙන්ම අපේ රටේ මේ පහුගිය 2015-2019 ආණ්ඩු කාලේ අපි එක සාම්පල් එකක් විදිහට ගත්තොත් අපිට පේනවා ඒ ආණ්ඩුවේ ප්‍රධානම දේශපාලන පිළිගැනීම උනේ රට තුල තියෙන දේශීය ආර්ථිකමය මොඩලයන් සියල්ල පැත්තකට දාලා විදේශීය කේන්ද්‍රීය යම් ආර්ථිකයක් එහෙම නැත්නම් විදේශීය මත පදනම් වෙන ආර්ථිකයක් දක්වා ඒක විතන් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ නිසාම ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඒ ආණ්ඩු කාලේ රාජ්‍යයේ බලය දිය කර හරින නැත්නම් රාජ්‍යයේ හකුලවන වැඩසටහන් ගණනාවක් එක්ක තමයි ඒ ආර්ථිකය ක්‍රියාත්මක වුණේ. ඒ නිසා අර UN වල ගත්ත ගිවිසුම් වේවා එහෙම නැත්නම් එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇතුලේ අපේ රට නියෝජනය කිරීමේ ක්‍රියාවලිය වේවා එහෙමත් නැත්නම් වෙනත් ආර්ථිකමය ගිවිසුම් වේවා මේ සියල්ලම නියෝජනය කෙරුවේ ලංකාව පැත්තේ ඉඳලා ලංකාව දෙස බැලීමක් නෙමෙයි, ජිනීවා පැත්තේ ඉඳලා ලංකාව දෙස බැලීමක්, වොෂින්ටන් පැත්තේ ඉඳලා ලංකාව දෙස බැලීමක් තමයි මේක ඇතුලෙන් නියෝජනය වුණේ. එනිසා looking Sri Lanka from the perspective of Geneva වාගේ තත්වයක තමයි ඒ ආණ්ඩුව වැඩ කෙරුවේ. ඒ නිසායි ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ගිවිසුම් ඇතුලේ තියෙන දේශපාලනය අද අපිට එළියට ගන්න වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම සිංගප්පූරු ගිවිසුම ගරු මහින්ද සමරසිංහ මැතිතුමා මතු කෙරුවා. සිංගප්පූරු ගිවිසුම සම්බන්ධ කාරණේ අපේ රටේ දේශපාලනය ඇතුලේ තීරණාත්මකව සාකච්ඡා වෙලා තියෙනවා. 2018 පළවෙනි මාසේ 23 වෙනිදා සිංගප්පූරු ගිවිසුම අත්සන් කෙරුවේ අද ඔය කියන ප්‍රජාතන්ත්‍රීය ආකෘතිය ඇතුලේ නෙමෙයි. පාස්කල් ලිංගම් මැතිතුමාලා වගේ අය ඇතුලේ හදපු ගිවිසුම තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි එළියට ආවේ නිමි භාණ්ඩයක් විදිහට එන් ප්‍රොඩක්ට් එකක් විදිහට. ඒ නිසායි අද අපේ මහින්ද සමරසිංහ මැතිතුමා කිව්වා වගේ මේ රටේ සංවිධාන ශේෂ්ත්‍ර ගණනාවක් මූලික අයිතිවාසිකම් නඩු විදිහට මේක එළියට අරන් ඇවිල්ලා මේ ගිවිසුම අද වෙනකොට අත්සන් කරලා තිබුණාට ඒක ක්‍රියාත්මක කිරීම යම් දුරකට නිමා කරන්න නැත්නම් බහා තබන්න පුළුවන් වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම මේක ඒ ආණ්ඩුවේ දේශපාලනය පිළිබඳ අදහස මූර්තිමත් වෙනවා. මේ ගිවිසුමේ ප්‍රධාන අභිමතාර්ථ මොනවද කියලා බැලුවොත් ගරු නියෝජ්‍ය කතානායකතුමනි,
විශේෂයෙන්ම ඒකෙන් ආවරණය කරන දේවල් අතර සේවාවන්, services, investment, intellectual properties, telecommunications, commerce, trade facilitations, government procurements, competitions මේ පළල් විෂය ධාරාවක් ඇතුලේ සිංගප්පූරු ගිවිසුම හරහා අපේ රටේ ආර්ථිකය බරපතල ලෙස අර්බුදයකට තල්ලු කරන්න උත්සාහ කරා. අපි විශ්වාස කරන්නේ සෞභාග්‍ය දැක්ම වැඩසටහන හරහා ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ රටේ රාජ්‍යය අපි ආරක්ෂා කරනවා. මේ රටේ රාජ්‍ය ආරක්ෂා කරනවා කියනකොටම ලාභෙට සමහරු කියනවා 70 77 ආර්ථිකය ආයි ගේනවායි කියලා. ඒක එහෙම නෙමෙයි. අපි විශ්වාස කරන්නේ රාජ්‍යයට මැදිහත් වීමේ ඉඩක් තියෙනවා වගේම රාජ්‍යයට විවසායකත්ව ඉඩක් තියෙනවා. State is given, we have given the power to state to intervene. At the same time we think that it has a imperial rights. ඒ කියන්නේ state ගේ රාජ්‍යයට ආයෝජනමය විවසායකමය ඉඩක් තියෙනවායි කියලා අපි විශ්වාස කරනවා. මෑතක ඇමරිකානු ඉතාලියානු සම්භවයක් තියෙන වැදගත් ආර්ථික විද්‍යාඥයෙක් මරියානා මසිකු කියලා ලිව්ව පොතක් ඉන්ටර්පීරියල් ස්ටේට් කියලා. ඒක ඉතාම වැදගත්. ඒ කෘතිය ඇතුලේ අපි විශ්වාස කරන්නේ රජය රටේ ජනයා හදන හැම භාණ්ඩයක්ම අපි හදනවයි කියන එක නෙමෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. රාජ්‍යය ශක්තිමත් කරනවයි කියන්නේ රටේ පෞද්ගලික අංශ ජනතාව හදන හැම නිමි භාණ්ඩයක්ම අපි හදනවයි. අපි විශ්වාස කරන්නේ රාජ්‍යය මැදිහත්ව කරුවෙක් වශයෙන්ුත් ආයෝජකයෙක් වශයෙන්ුත් ශක්තිමත්ව ඉස්සරහට ගන්න අලුත් දැක්මක් ලෝකේ ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඉන්ටර්වෙන්ෂනිස්ට් අප්‍රෝච් එකයි ඉන්ටර්පීරියල් අප්‍රෝච් එකයි කියන දෙකම මැදිහත්කරුවාගේ ශක්තියයි මැදිහත්කරුවාගේ භූමිකාවයි ආයෝජකයාගේ භූමිකාවයි කියන දෙකම එකතු කරපු රාජ්‍යයක් සෞභාග්‍ය දැක්ම හරහා අපි විශ්වාස කරනවා. ඒක හරහා සංවර්ධනයයි ප්‍රතිසංස්කරණයි කියන දෙයන්ෂෙන් මේ රට වෙනස් කරන්න අපි වැඩ කරනවා. ඒකදී ගරු නියෝජ්‍ය කතානායකතුමනි ජාත්‍යන්තර ගිවිසුම් එක්ක අපි එකතු වෙනවා. ජාත්‍යන්තරෙත් එක්ක අපි වැඩ කරනවා. අපි ජිනීවා එහෙම නැත්නම් UN සංවිධාන යාන්ත්‍රණයත් එක්ක හිට ගන්නවා. අපි එකෙන් අයින් වෙනව නෙමෙයි. හැබැයි එහෙම හිටගන්නේ ජිනීවා වල ඉඳලා කොළඹ දෙස බලන වොෂින්ටන් වල ඉඳලා කොළඹ දෙස බලන දේශපාලනයට විරුද්ධව කොළඹ දෙස සිට වොෂින්ටන් බලන ජිනීවා බලන දේශපාලනයක් සෞභාග්‍ය දැක්ම හරහා අපි ඉදිරිපත් කරනවායි කියලා ප්‍රකාශ කරමින් ඔබතුමාට ස්තුතිවන්ත වෙමින් මගේ වචන ස්වල්පය නිමා කරනවා. Thank you. Honorable Nalin Mandara, you have 8 minutes. ගරු මූලාසනවල අපේ මන්තුමාගෙන් අවසරයි. විශේෂයෙන්ම ජාත්‍යන්තර ගිවිසුම් පිළිබඳව කල්තබීමේ විවාදයේ වචන කිහිපයක් කතා කරන්න ලැබීම ගැන සතුටු වෙනවා. විශේෂයෙන්ම ජාත්‍යන්තර ගිවිසුම් වල අත්‍යවශ්‍ය භාවය පිළිබඳව අපි කතා කරන්න ඕන. විශේෂයෙන්ම රටක ප්‍රතිපත්තිමය ස්ථාවරභාවය විනිවිදභාවය පෙන්눔 කරන එකක් තමයි ජාත්‍යන්තර ගිවිසුම්. දැන් අපි දන්නවා පසුගිය කාලේ යහපාලන ආණ්ඩුව අපි නිවැරදි ප්‍රතිපත්තියක ඉඳලා මේ සම්බන්ධව කටයුතු කරමින් හිටියා. විශේෂයෙන් මහින්ද රාජපක්ෂ මහත්මයාගේ සමයේ සිදුවුණු මානව අයිතිවාසිකම් උල්ලංඝනය කිරීම ජාත්‍යන්තර ගිවිසුම් වලට පටහැනිව කටයුතු කිරීම හරහා අපිට ලැබිලා තිබුණු GSP+ සහනය අපිට නැති වුණා. ඒ වගේම ඒ හරහා අපිට පුළුවන් වුණා අපේ රජයක් යටතේ නැවත GSP+ සහනය ලබා ගැනීමට අවශ්‍ය වටපිටාව නිර්මාණය කරගන්න. විශේෂයෙන්ම අපේ අගලුම් ශේෂ්ත්‍රය අපේ රටේ ප්‍රධාන අපනයන ආදායම් ලබන ස්ථානයක්. ඩොලර් බිලියන 7ක් අපේ රටේ ආදායමට එකතු කරනවා විදේශ විනිමය. එතකොට අපේ ඇඟලුම් ශේෂ්ත්‍රය ඇතුළු ශේෂ්ත්‍ර ගණනාවක කඩාවැටීමක් සිදු වුණා මේ GSP+ සහනය අහිමි වීම හරහා. ඒ වගේම පුතුමාලා දන්නවා දීවර ශේෂ්ත්‍රය යුරෝපා මත්ස්‍ය සහනව හරහා අපේ දීවර කර්මාන්තේ කඩාවැටුණා. අපිට යහපාලන ආණ්ඩුවේ කෙටි කාලයක් ඇතුළත මේ සියල්ලක් නැවත දිනා ගන්න පුළුවන් වීම අපි ලැබු ජයග්‍රහණයක් විදිහට අපි සඳහන් කරන්න කැමතියි. ඒ වගේම
අපේ ජපානයත් එක්ක අපේ රට ඉතිහාසය පුරා බොහොම ළඟ සම්බන්ධතාව පැවැත්වපු සම්බන්ධකම් පැවැත්වපු රටක්. ඒ ජපාන් රටෙන් අපිට නිතරම ලැබුණේ ප්‍රධානයන් එහෙම නැත්නම් බොහොම සහනදායී පොළයට ණය. හැබැයි අපිට බොහොම පැහැදිලිවම පේනවා මේ රජය කටයුතු කරමින් යන්නේ ඒ ජපානයෙන් අපිට එදා ඉඳන් ලැබුණු ඒ සහයෝගයට ප්‍රතිවිරුද්ධව කියලා. ඒකට හොඳම උදාහරණයක් තමයි ඊයේ පෙරේදා සැහැල්ලු දුම්රිය ව්‍යාපෘතිය සඳහා තාම සහනදායී ලැබුණු ඒ ණය පැත්තකට දාලා ඒ ගිවිසුම අවලං කරන්න කටයුතු කිරීම. මේ විදිහට අපිට තවත් වැදගත්ම කාරණයක් සඳහන් කරන්න පුළුවන්. ඒ තමයි සිංගප්පූරු ගිවිසුම. විශේෂයෙන්ම හිටපු රජයේ ජාත්‍යන්තර වෙළඳ සහ සංවර්ධන උපාය මාර්ගයේ නියෝජ්‍ය අමාත්‍යවරයා විදිහට අපි දන්නවා ඒ සිංගප්පූරු ගිවිසුමට විරුද්ධව විශාල අවලාද බොරු ප්‍රචාර එවකට විපක්ෂය ඒකරාශී කරා. ඒගොල්ලෝ කිව්වා සිංගප්පූරුවෙන් හාල් ගේනවා කිව්වා. සිංගප්පූරුවෙන් කම්කරුවෝ ගේනවා කිව්වා. සේවකයෝ ගේනවා කිව්වා. සිංගප්පූරුවෙන් කුණු ගේනවා කියලා කිව්වා. හැබැයි දැන් අපිට තියෙන කනගාටුවට කාරණේ තමයි ඒ ගිවිසුම අනේ බොහොම ඉහළින් ඉස් බුදුරෙන් තියාගෙන ඒකට මල් පූජා කරගෙන අද ඒ ගිවිසුම කිසිම වෙනසක් නොකර ගරු මන්ත්‍රීතුමනි ඒ ගිවිසුම ඕනනම් වෙනස් කිරීමේ හැකියාව තිබුණ අවුරුද්දකින්. හැබැයි කිසිදු සංශෝධනයක් ඒ ගිවිසුමට නොකර ඒ ගිවිසුම ඉස්සරහට යනවා. ඉතින් එදා බලය වෙනුවෙන් මේ ගිවිසුම් වලට විරුද්ධව කතා කරපු කට්ටියට අද අපිට කියන්න තියෙන්නේ ඒවා ඉහළින් අනුමත කරලා තියෙනවා. විශේෂයෙන්ම අපරාධ සංවර්ධන මණ්ඩලය ආයෝජන මණ්ඩලයේ සභාපතිවරු අද ඒ ගිවිසුමත් එක්ක ඉස්සරහට කටයුතු කරමින් යනවා. අපි සතුටු වෙනවා. මොකද එදා බලය වෙනුවෙන් තමයි මේගොල්ලෝ මේ ගිවිසුම් වලට විරුද්ධව කටයුතු කරේ කියන එක සඳහන් කරන්න කැමතියි. ඒ වගේම චීනය, ඉන්දියාව, තායිලන්තය, බංග්ලාදේශය වගේ රටවල් එක්ක අපි ගිවිසුම් අත්සන් කිරීම සඳහා අවශ්‍ය කටයුතු කරමින් හිටියා. හැබැයි අද අපිට පේනවා මේවා ඉස්සරහට යන්නේ නැහැ කියන කාරණේ. ඒ වගේම මෙතන ඉන්නවා මුදල් රාජ්‍ය ඇමතුමා. දැන් මුදල් රාජ්‍ය ඇමතුමා මම දැක්ක පෙරේදා කියනවා ෆොරින් ඩිරෙක්ට් ඉන්වෙස්ට්මන්ට් ආවේ නැහැ කියලා අවුරුදු 5ක් ඇතුළත. හැබැයි මම පැහැදිලිවම කියනවා අපේ රට මුලින්ම ෆොරින් ඩිරෙක්ට් ඉන්වෙස්ට්මන්ට් ඍජු විදේශ ආයෝජන එන්න පටන් ගත්තේ 1978 ඉඳන් 2015ට දක්වා තිබුණු ඍජු විදේශ ආයෝජන වලට සාපේක්ෂව 50%කට වඩා වැඩි විදේශ ආයෝජන ප්‍රමාණයක් අපි 2015 ඉඳන් 2019 දක්වා කාලේ ගෙනල්ලා තියෙනවා. අප පැහැදිලිව සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම අපි පටන් ගත්තු ආයෝජන කලාප දැන් මේ ආණ්ඩුව ඉස්සරහට යනවා. හොඳයි. ඒ වගේම නැෂනල් ස්පෝර්ට් ස්ට්‍රැටජි ඉස්සරහට අරන් යන්න කටයුතු කරලා තියෙනවා ආයෝජන මණ්ඩලය. හොඳයි. ඒ නිසා මේ ආණ්ඩුව පහුගිය කාලේ මොන අවලාද නැගුවත් අපි කරපු වැඩවලට මේගොල්ලෝ ඉස්සරහට අරගෙන යනවා. සිංගප්පූරු ගිවිසුම. දැන් ඒ තරක් නෙවෙයි. මේ ආණ්ඩුව රජයේ බලයට එද්දී MCC ගිවිසුම කරේ තියාගෙන රට ගිනි තිබ්බා. දැන් ඒ ගැන තියෙන්නේ බොහොම නිහඬ ප්‍රතිපත්තියක්. දැන් කතා කරනවා ඒකේ හොඳ නරක හොයනවා. හොඳ නරක හොයන්න දෙයක් නැහැ. ඒක අවලංගු කරනවා කියලා තමයි දවස්වල කතා කරේ. මෙන්න මේ ආකාරයෙන් මේ විදේශ ගිවිසුම් සම්බන්ධව මේ රජයේ ප්‍රතිපත්ති පරස්පරයි. විශේෂයෙන් අපි දන්නවා අපේ රටේ ආනයන තහනමක් තියෙනවා. හැබැයි මේ සමහර ආනයන තහනම් මේ විදේශ ගිවිසුම් එක්ක පටහැනි වෙනවා. විදේශ ගිවිසුම් එක්ක තියෙන කොන්දේසි වලට පටහැනිව මේ ආනයන තහනම් සිද්ධ වෙනවා. විශේෂයෙන් ජාත්‍යන්තර වෙළඳ ආයතනයේට WTO එකට පටහැනිව මේ ගිවිසුම් වලට පටහැනිව මේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ රජය විශේෂයෙන්ම චන්ද්‍රිකා බණ්ඩාරනායක මහත්මයාගේ රජයේ කාලේ අත්සන් කරපු විදේශ ගිවිසුමක් WTO එකත් එක්ක. හැබැයි ඒවට පටහැනිව තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා විශේෂයෙන්ම අපි දන්නවා අපි අත්සන් කරලා තියෙන විදේශ ගිවිසුම් වල ඒ ස්ථාවරභාවය, ඒ ප්‍රතිපත්ති වල නිර්වැද්දභාවය, ඒ වගේ ඉදිරියට පවත්වාගෙන යාම නිවැරදිව කරේ නැත්නම් අපිට මේ රටවලුත් එක්ක ඉදිරියේදී නැවත අලුත් ගිවිසුම් අත්සන් කිරීම බාධාවක් බවට පත් වෙනවා. ඒ නිසා අද රජය කටයුතු කරමින් යන ආකාරයට අපිට ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාව ඉදිරියේදී නොඑක් ආකාරයෙන් බාධා එන්න පුළුවන්. මොකද රජයේ විශ්වාසනීයභාවය කඩ කරලා තියෙනවා. ඒ වගේම කියන්න ඕන කාරණේ තමයි විශේෂයෙන්ම ඔබතුමා ඔබ දන්නවා මේ දවස්වල කොවිඩ් අර්බුදයක් Honorable member you have one more minute. මේ කොවිඩ් අර්බුදය හරහා විශේෂයෙන්ම ඇඟලුම් ශේෂ්ත්‍රයේ අපේ රටේ ප්‍රධාන සන්නාමයක් වෙන බ්‍රැන්ඩික්ස් ආයතනය තුල තමයි මේක සිදු වෙන්නේ. හැබැයි අපිට බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි ඇඟලුම් ශේෂ්ත්‍රයේ කවුරු මොනවා කිව්වත් ලෝකේ ඊටාම ඉහළ තත්වයේ නීමි ඇඳුම් නිර්මාණය කරන රටක් විදියට අපිට තියෙන ගෞරවය, අපිට තියෙන විශ්වාසය කඩ වෙලා නැහැ. ඉතින් මේ හරහා අපිට තේරෙනවා සමහරු
මේ ආයතන වලටත් විරුද්ධව කටයුතු කරමින් යනවා. ඒ වගේ මේ ආයතන බංකොලොත් වෙන ආකාරයට කටයුතු කරමින් යනවා. දැන් ඊයේ පෙරේද යනකොට නියෝගයක් ඇවිල්ලා තිබුණා ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයෙන් මේ ඇඟලුම් ශේෂ්ත්‍රයේ සේවකයෝ 105ක් සතියකට වරක් පරීක්ෂා කරන්න ඕන කියලා. බලන්න ඔබතුමා 10000ක් වුණොත් 10000ක් සේවකයෝ හිටියොත් සතියකට කී දෙනෙක් පරීක්ෂා කරන්න ඕනද? මාසෙකට කීයක් පරීක්ෂා කරන්න ඕනද? ඒක පරීක්ෂාවක් සඳහා කොච්චර මුදලක් යනවද? ආයෝජකයෙකුට මේක දරන්න පුළුවන්ද? මේක රටක් විදියට දරන්න ඕන Honourable member, your time is up. Please wind up. මට තව විනාඩි දෙකක් තියෙනවා විනාඩියක් තියෙනවා. No, you have been allocated 8 minutes and it's up. 1 minute please. ඒ නිසා පැහැදිලිව අපි කියනවා රජය විසින් දරිය යුතු වියදමක් ආයෝජකය තුලට දාලා ඒ ආයෝජකයන්ට අනවශ්‍ය බරක් පටවලා අපිට විශාල විදේශ විනිමය ප්‍රමාණයක් ගේන මේ වගේ ආයෝජකයන්ට රජය දෙන පීඩනය හරහා ඔවුන් අධාර්මිමත් වෙනවා. මේ වෙලාවට උන්ට හයියක් දෙන්න ඕන. අපි දන්නවා බ්‍රැන්ඩ් සාධනේ රමුක් වෙන කර්මාන්ත ශාලාව අද නිරෝධායන මධ්‍යස්ථානයක් බවට පත් කරලා දිනවා. ඒ ආයෝජකයෝ. ඒ විදිහට ඔවුන් උන්ට දෙන උපරිම සහයෝගය දෙනවා. හැබැයි රජයක් විදිහට අපි ඒ ආයෝජකයන්ව ශක්තිමත් කරනවාද දිරිමත් කරනවාද ඔවුන්ට අවශ්‍ය ශක්තිය දෙනවාද කියන එක අපිට පේන්නේ නැහැ. Honourable member, please wind up. අපි කියනවා මේ ආයෝජකයන් රැක ගන්න ඕන. මේ ආයෝජකයෝ තමයි අපේ රටේ සම්පත. මේ ආයෝජකයෝ සහ මේ සේවක පිරිස විශේෂයෙන්ම සන්නාලියෝ කියලා අපි බොහොම ගෞරවයෙන් කියන අපේ දූ දරුවෝ ටික මේ අයගේ අතින් තමයි මේ නිමියඳුම් මැහෙන්නේ. ඒකට කාලයක් ජංගි මහනවා කියලා අපහාස කරා. ඉතින් මේ දරුවෝ ටික පරිස්සම් කරගත්තේ නැත්නම් ඔවුන්ට හරි ආරක්ෂාවක් දුන්නේ නැත්නම් ඔවුන්ට ගෞරවයක් දුන්නේ නැත්නම් ඉදිරියේදී මේ අපේ අපනයන ඉලක්ක කරගත්තු විශේෂයෙන්ම ඇඟලුම් කර්මාන්තශාලා කඩාවැටෙන්න ඉඩ තියෙනවා කියන එක මතක් කරමින් ඔබතුමාට ස්තුතියි දෙමින් නවතින බොහොම ස්තුතියි. Thank you. Honourable Sarath Wirisekara, you have 6 minutes. 10 minutes, sir. Yes, because of the time delay, it has been reduced to 6 minutes. Please, yeah. Mr. Chairman, talking about international agreements, it is very important to talk about Indo-Lanka Accord as it affects the national security. Indian Prime Minister Mr. Modi asked our Prime Minister to implement the 13th Amendment fully to devolve power to the North. When foreign governments adversely commented upon the abrogation of Article 370 of the nation constitution, abrogating the special status thus far given to troubled northern state of Jammu and Kashmir, our Prime Minister Mahinda Rajapaksa, when asked to comment, said it was an internal matter of India. So, knowing that this is an internal matter for Sri Lanka, Prime Minister Modi insists on 13th Amendment, maybe because India's participation and commitment are acknowledged through the facilitation of Indo-Lanka Accord. But in Indo-Lanka Agreement, there is no mention about 13th Amendment. It was forced on us by India subsequently. Also, I have my reservations about Indo-Lanka Accord signed on 29th July 2020. Did India honour her part in that agreement? It says all the displaced personnel due to ethnic violence or other reasons will have the right to vote to create necessary conditions to enable them to return. But thousands of Sinhalese and Muslims who lived in North have never returned to date. Also, it says within 48 hours cessation of hostilities come into effect and all arms held by militant groups will be surrendered to authorities. We know it was only done as a token and ceremoniously, and India couldn't stop the revival of hostilities or disarm LTT. Even IPKF, one of the largest armies of the world, couldn't crush the LTT and had to return to India with heavy casualties. It was the Sri Lankan forces with proper political leadership defeated the LTT, and that too at very heavy cost, where 29,000 killed in action and 14,000 wounded in action. So India could not fulfill that requirement too. Also, the question arises whether this agreement was signed under duress or whether the contents of agreement compromised Sri Lanka's sovereignty. Because one thing we know, that when we were about to crush LTT at Vadamarachi, India violated our airspace and dropped food and medicine to Jaffna, famously known as Dal Dropping Operation of India, and within 2 months the agreement was signed, making that incident a coincidental prelude to the agreement. Also, it mentions about Trincomalee Harbour and oil tanks, and Sri Lanka courts have nullified the merger of the North and East provinces, which was one of the clauses in the accord.
So there is serious concern about the validity of the agreement, and if it is not valid, I think India has no moral right to interfere into our internal affairs. I also must remind India, soon after its independence, there was a separatist movement by the Dravidians. EVR or Paraya advocated Nazi-style anti-Brahmanism. That is why Jawaharlal Nehru broke India into 28 linguistic states. In ancient China and many other civilizations like Roman and Greek, when regional powers became strong, the then empires got broken up and diminished. Ambedkar expressed that linguistic states and political entities will become a stepping stone for creation of separate states. He further says that road between an independent nationality and Honourable Member, you have 2 more minutes. It's very narrow. If this happens, modern India will cease to exist. Here we talk about devolution of power for a province as a unit with provisions to amalgamate 2 provinces. So India should be cognizant of the fact that granting self-determination to North or merge North and East could be utilized as a stepping stone for a Dravidistan, or if not, they could link up with Tamil Nadu. So balkanization of Sri Lanka into 9 provincial governments through 13th Amendment will invariably affect the existing unity of Sri Lanka. The promoter will then become the victim. In the north, 99% of the population are Tamils. The LTT resorted to ethnic cleansing, and all Sinhalese and Muslims who lived in north were either massacred or chased out. Now the separatist politicians seek self-determination. That is why experts say power should never be devolved based on ethnicity. 13th Amendment provides for ethnic enclaves. We know a devolution of power as opposed to decentralization can result in the division of our nation. So we don't believe in devolution of power, but of course decentralization up to lowest level. The centre must retain the power. Our culture of government was centered with the ruling king. It has not fundamentally changed. Raja Bhavatu Dhammiko, a virtuous ruler, is the theme that we recognize, respect and expect. India and Sri Lanka have a very long history of friendship, and we recognize the importance of nurturing that friendship. The first ever historical recorded diplomatic mission has been when King Devanam Pitisa 2,300 years ago sent a special envoy to Pataliputra for King Asoka. Asoka too reciprocated by sending his own son and daughter to Sri Lanka. I too owe India much, for Indian Navy and India contributed a lot for me to become a professional naval officer. So having said that, let me mention one of the statements mentioned by Prime Minister Modi. He insists on 13th Amendment to fulfill the aspirations of Tamils in the north. It is respectfully reminded that more than 50% of the Tamils in Sri Lanka are living in south among the Sinhalese and the Muslims. So if power is devolved to fulfill... Honourable Member, your time is up. Please wind up. ...of the Tamils in the south, does that, 1 minute more, does that mean India is not concerned about their aspirations, or India is convinced that their aspirations already met? India also must study why Tamils from the north in the past years keep on coming to south, because they know they are not discriminated against. Also, the Indian Prime Minister is talking to the Tamil political parties who work on a separatist agenda. TNA is the political arm of LTT, the most ruthless terrorist organization in the world, and even India has banned. The leaders took oath in front of Prabhakaran before... Honourable Member, please wind up. LTT killed Rajiv Gandhi, one of the most popular prime ministers in Mother India. TNA has never condemned the assassination of Rajiv Gandhi or... Thank you. Honourable Gayantha Karunatilaka, you have 7 minutes. Karu මන්ත්‍රීතුමනි, ආණ්ඩුවේ අකාර්යක්ෂම ආර්ථික කළමනාකරණය ගැන විපක්ෂයේ ඉදිරිපත් කරපු කල්තැබීමේ යෝජනාවට සීමිත කාලයක් තුල හරි වචන ස්වල්පයක් එක් කරන්න ලැබීම ගැන සතුටු වෙනවා. ගරු සභාපතිතුමනි, මේ යෝජනාව ඉදිරිපත් කරේ මේ රජයේ අසාර්ථක බදු ප්‍රතිපත්තිය පිළිබඳවත් Sarath Veerasekara, yes? Can I table the last 2 papers? Yeah, you can table it, please. Thank you. Thank you. Can I speak now? මේ යෝජනාව ඉදිරිපත් කරේ මේ රජයේ අසාර්ථක බදු ප්‍රතිපත්තිය පිළිබඳවත් දවසෙන් දවස කබලෙන් ලිපට වැටෙන මේ රටේ ජනතාවගේ ජීවන තත්ත්වය පිළිබඳව ජනාධිපතිවරණයක් අවසන් වෙලා
අලුත් ජනාධිපති කෙනෙක් පත් වෙලා වසරක් ගත වෙන්න ඔන්න මෙන්න තිබෙද්දි ආණ්ඩුවේ අසමත්කම හැම පැත්තකින්ම ප්‍රදර්ශනය වෙමින් පවතින නිසායි. ගරු සභාපතිතුමනි අපි දැක්කා රටකට නිවැරදි ආර්ථික ප්‍රතිපත්තියක් සැකසීම අනාගතයේ සැලසුම් කිරීම නිවැරදි බදු ප්‍රතිපත්තියක් සැකසීම සෑම අංශයක්ම විධිමත්ව කළමනාකරණය කිරීම වැනි දේවල් තමයි රාජ්‍ය පාලනයකට අයිති වෙන්නේ. නමුත් සභාපතිතුමනි මේ ආණ්ඩුව බලයට පත් වූ දවසේ පටන් අපි දකින්නේ රාජ්‍ය පාලනය කරනවා වෙනුවට තවමත් කරන්නෙම දේශපාලනය කරන එකයි කියන එක. මානව දයාවෙන් පිරි ජනාධිපතිතුමන් රූපවාහිනී කැමරා පිරිවරාගෙන ඈත ගම්වල කටුමැටි ගෙවල්වල ඉස්සරහා දොරෙන් ඇතුල් වෙලා පිළිකන්නෙන් එළියට බැහැලා සුවදුක් විමසීම අපිට දකින්නේ නම් දේශපාලනයක් හැටියටයි. හැබැයි දුප්පත් ජනතාව වෙනුවෙන් හාල් කිලෝක හරි මිල අඩු කරලා ජීවන බර සැහැල්ලු කරන්න ප්‍රතිපත්තිමය තීන්දුව ගන්නවා නම් අන්න ඒක තමයි රාජ්‍ය පාලනය කියන්නේ. ගරු සභාපතිතුමනි ආණ්ඩුවේ ආයතන කාර්යක්ෂම කරන්න රූපවාහිනී කැමරා එක්ක ජනාධිපතිතුමා රාජ්‍ය ආයතන වලට කඩාපනින එක අපි හොඳ දෙයක් හැටියට දැක්කත් ඒක ප්‍රාථමික මාධ්‍ය සංදර්ශනයක් පමණක් නොවිය යුතුයි කියන එකත් අපේ රටේ ජනතාව කතා කරනවා. ඒ වගේම සභාපතිතුමනි මත්ද්‍රව්‍ය මර්ධනය කිරීම අපරාධ මර්ධනය කිරීම වගේ දේවල් සිදු වෙනවා නම් ඒක ඉතාමත්ම හොඳයි. හැබැයි ඒවත් මාධ්‍ය සංදර්ශන පමණක් නොවිය යුතුයි කියන එක අපි මතක් කළ දිය යුතුව තිබෙනවා. ආණ්ඩුවේ සියලු සංදර්ශන දෙස බලන විට අපිට පෙනෙන දෙයක් තමයි රටේ න්‍යාය පත්‍රයේ මේ වසර පුරාවටම හැදිලා තිබෙන්නේ දේශපාලනය වෙනුවෙන් මිසක් රාජ්‍ය පාලනය සඳහා නොවේ කියන එක අපිට පැහැදිලිව පේන්න තිබෙනවා. ඒ නිසායි ගරු සභාපතිතුමනි මේ ආණ්ඩුවට පළාත් පාලන ආයතනවල බලය හිමි වෙලා සියලුම පළාත් සභාවල බලය ආණ්ඩුකාරවරු ඔස්සේ ලබාගෙන 3/2ක ආණ්ඩු බලයකුත් ලැබිලා එතනිනුත් තෘප්තිමත් වෙන්නේ නැතුව 20 වෙනි සංශෝධනය හරහා තව තවත් බලය ගොනු කරගන්න හදන්න. ඇත්ත වශයෙන්ම මේ ආණ්ඩුව 20 වෙනි සංශෝධනය හදන්න ආණ්ඩුවට තිබුණු උනන්දුව ඒකට 3/2 ගන්න කරන මෙහෙයුමට තිබුණු උනන්දුව මේ රටේ අහිංසක ජනතාව වෙනුවෙන් හාල් කිලෝවක් පොල් ගෙඩියෙන් එහෙම නැත්නම් පරිප්පු ටිකේ ඉඳලා සැමන් ටින් එකේ මිල අඩු කරන්න තිබුණා නම් අඩුම ගානේ 20 වෙනි සංශෝධනයේ දක්වන උනන්දුව ඒවට තිබුණා නම් මේ රටේ ජනතාව අද වෙනකොට මේ තරම් අසරණ තත්යකට වැටෙන්නේ නැහැ. සභාපතිතුමනි ආණ්ඩුවේ අරමුණ රාජ්‍ය පාලනයට යොමු කරන්නේ නැතුව දිගින් දිගටම දේශපාලනය කරපු නිසා තමයි අද ආණ්ඩුව ඇතුලේ කල්ලි හැදිලා එලිපිටම මේ മന്ത്രിවරු කට ඇරලා ප්‍රකාශ කරන්න පටන්ගෙන තිබෙන්නේ. එක එක කල්ලි ගැන අපට අහන්න ලැබෙනවා. විජාතික බලවේග හඳුනා ගැනීමේ විශේෂඥ දැනුමක් තිබෙනවයි කියලා හැමදාම පෙන්නපු වේදිකා දෙදරන්න කෑ ගහපු ජාතික නිදහස් පෙරමුණටත් දැන් ආණ්ඩුවෙන් රතු එළිය දල්වලා තිබෙනවා. කැමති නම් ඉන්න පුළුවන්, බැරි නම් එළියට බහින්න පුළුවන් කියන මට්ටමට මේ ප්‍රශ්න දැන් උඩු ගිහින් තිබෙනවා. මේ වගේ තත්ත්වයට Honorable member, you have 2 more minutes. Give me another 1 minute please. මේ වගේ තත්ත්වයට අද මේ ආණ්ඩුව පත් වෙලා තිබෙනවා. මේ අවුල් වියවුල් පිරිච්ච ආණ්ඩුවෙන් ජනතා බලාපොරොත්තු ඉටු කරાવી කියලා තවදුරටත් බලාපොරොත්තු වෙන්න බෑ. ඒ වගේම වැදගත් විචාරශීලී වූ බදු ප්‍රතිපත්ති ආර්ථික ප්‍රතිපත්ති තවදුරටත් අපේක්ෂා කරන්න පුළුවන් කමක් නැහැ. නමුත් අපි රජයට කියන්නේ වගකිව යුතු විපක්ෂයක් හැටියට මේ කොරෝනා උදුර හමුවේ අද බරපතල ගැටලු වලට අපිට මුහුණ දෙන්න සිදු වෙලා තිබෙනවා. ඒ නිසා දැන්වත් දේශපාලනය කරනවා වෙනුවට රාජ්‍ය පාලනය කරන්න පටන් ගන්න කියලා අපි ආණ්ඩුවට මතක් කරනවා. සභාපතිතුමනි බලයට එන්න පෙර කරකවකව පෙන්නවා ලුණු ගෙඩියේ ඉඳලා ලුණු ගෙඩිය පෙන්නවා. අද වෙනකොට පොල් බෑය පෙන්නවා. හැබැයි අද වෙනකොට ලුණු ගෙඩියේ පොල් බෑයේ ඉඳලා සෑම දෙයකම ඉහළ දාපු ඒ වගේම සාමාන්‍ය මිනිස්සුන්ගේ පවුලේ වාහනේ වෙච්ච මෝටර් සයිකල් එකේ පටන් අවම ඉන්ධන ධාරිතාව සහිත පුංචි මෝටර් රථයේ ලක්ෂ ගණනින් බදු ගහපු ආණ්ඩුවක් තමයි අද මේ ආණ්ඩුව. දැන් සැපද කියලා අහන්න තරම් අපි දේශපාලනිකව ඒ වගේ අවස්ථාවලදී බංකොලොත් වෙලත් නැහැ.
එදා අපිට මතකයි ලුණු ගෙඩිය පෙන්නලා දැන් සැපද කියලා අහපු අය තමයි අද මේ තත්ත්වයට ජනතාව අසරණ කරලා තිබෙන්නේ. හැබැයි අපි ආණ්ඩුවට කියනවා සභාපතිතුමනි අපි සැපද කියලා අහන්න තරම් බංකොලොත් නුණා වගේම අපි ආණ්ඩුවට කියනවා. Tamanට ඡන්දෙ දීපු, Taman ගැන විශ්වාසි තියපු, Taman වෙනුවෙන් මේ තරම් දුක් ගැහැට විඳපු ඒ ජනතාව සැපෙන්ද සතුටෙන්ද කියලා හොයලා බලලා දේශපාලන විතරක් Honourable member, your time is up. දේශපාලන විතරක්ම නැතුව Please wind up. රාජ්‍ය පාලනයටත් ප්‍රමුඛ තැනක් දෙන්න කියලා ඉල්ලමින් අවසාන තප්පරේ මං කියනවා පහුගිය ආණ්ඩුව කාලේ ගම්පෙරළිය වගේ විශාල යෝජනා ක්‍රම ගම්වල ක්‍රියාත්මක කරා ඒවයි වැඩ කටයුතු කරපු අයට ගිවිසුම්ගතව වැඩ කරපු අයට තාමත් ගෙවීම් කළා නැහැ. කරුණාකරලා ඒ අය අසරණ තත්ත්වයේ ඉන්නවා බැංකු ණය අරගෙන අතමාරු කරගෙන ඒවා කඩිනම් කරලා දෙන්න කියන එකත් විශ්‍රාමිකීන්ට දෙන්න තිබුණා ජනවාරි 1 ඉඳලා වැඩිවීම අසරණ වෙලා ඉන්නවා විශ්‍රාමිකෝ බෙහෙත් ටිකක්වත් ගන්න බැරි තත්ත්වයටපත් වෙලා තිනවා. කරුණාකරලා මේවට ප්‍රමුඛ තැනක් දෙන්න කියලා මතක් කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා. Thank you. Honorable Douglas Devananda, you have 10 minutes. கௌரவ குழுக்களின் பிரதி தவிசாளர் அவர்களே, இன்றைய தினம் எதிர்க்கட்சியினால் கொண்டு வரப்பட்டிருக்கின்ற வெளிநாட்டு ஒப்பந்தங்கள் தொடர்பிலான சபை ஒத்திவைப்பு வேலை விவாதத்தில் கலந்து கொண்டு எனது கருத்துக்களையும் பதிவு செய்து கொள்வதற்கு வாய்ப்பு வழங்கியமை குறித்து முதலில் எனது நன்றியை தெரிவித்துக் கொள்கின்றேன். அந்த வகையில் இன்றைய விடயத்திற்கு வருவதற்கு முன்பாக ஒரு விடயம் குறித்து எனது கருத்துக்களை முன்வைக்க விரும்புகின்றேன். நேற்றைக்கு முன்தினம் இந்த சபையிலே நாடாளுமன்றத்தில் அங்கம் வகிக்கின்ற அகில இலங்கை தமிழ் காங்கிரஸ் கட்சியின் செயலாளர் கஜேந்திரன் அவர்கள் எனது பெயரையும் எனது கட்சியின் பெயரையும் குறிப்பிட்டு நான் இந்த சபையில் இல்லாத நேரம் பார்த்து தவறான, அதாவது ஏற்கனவே இத்தகையவர்களால் காலங்காலமாக கூறப்பட்டு அவற்றில் எவ்விதமான உண்மைகளும் இல்லை என சட்டபூர்வமாக நிரூபிக்கப்பட்ட சில அபாண்டமான விமர்சனங்களை முன்வைத்துள்ளார். ஒன்று, இராணுவத்துடன் இணைந்து இயங்கிய இபிடிபி துணை இராணுவ குழுவினால் கைது செய்யப்பட்டவர்களும் அவர்களிடம் சரணடைந்த பின்னால் காணாமல் ஆக்கப்பட்டவர்கள் தொடர்பில் அரசாங்கம் பொறுப்பு கூற வேண்டும் என்பது அவர் தெரிவித்த விடயங்களில் ஒன்றாகும். ஈழமக்கள் ஜனநாயக கட்சியானது இராணுவத்தின் துணைப்படையாகவோ அல்லது அக்கட்சியின் ஒரு பகுதி இராணுவத்தின் துணைப்படையாகவோ ஒருபோதும் செயல்பட்டிருக்கவில்லை என்பதை எமது மக்கள் அறிவார்கள். இதை குறிப்பிட்டுள்ள அந்த உறுப்பினரும் அறிவர். இந்த நபர் சார்ந்திருந்த வன்முறை கும்பலின் செயல்பாடுகளிலிருந்து பாதுகாப்பு பெறுவதற்காக அரசு பாதுகாப்பு எமக்கு மட்டுமல்ல பல்வேறு அமைப்புகளுக்கும், ஏன் அவர் சார்ந்திருந்த அரசியல் கூட்டின் கட்சிகளுக்கும் அப்போது வழங்கப்பட்டிருந்ததை யாவரும் அறிவார்கள். மக்கள் விடுதலை முன்னணியின் கிளர்ச்சிகளின் போது தென்பகுதியிலே அரசியல் கட்சிகளுக்கும் அமைப்புகளுக்கும் இதுபோன்ற ஏற்பாடுகள் அரசாங்கங்கள் செய்திருந்தன. என்னை கொலை செய்வதற்கான பல தடவைகள் மேற்கொள்ளப்பட்டிருந்த தோல்வி கண்ட முயற்சிகளும் எனது சக தோழர்கள் கொலை செய்யப்பட்ட சம்பவங்களும் இரகசியமானவை அல்ல. காணாமல் போனவருக்கு பரிகாரம் காணப்பட வேண்டும் எனவும் இனியும் அவ்வாறான சம்பவங்கள் இடம்பெறாமல் இருக்க வேண்டும் எனவும் இந்த பிரச்சனையின் ஆரம்ப காலம் முதற்கொண்டு நாம் சம்பந்தப்பட்ட தரப்பினர்களுக்கு பகிரங்கமாக வலியுறுத்தி வந்துள்ளதுடன் இதற்கென 1997களின் ஆரம்பத்தில் இலங்கையின் முதல் தடவையாக காணாமல் போனோரை கண்டுபிடிக்கும் சங்கம் ஒன்றை நிறுவி செயல்பட்டிருந்தோம். இரண்டாம் விடயம், அமைச்சர் டாக்டர் சிவானந்தா 30 வருடங்களாக இடம்பெற்ற தமிழ் மக்களின் போராட்டத்தை காட்டிக் கொடுத்தவர் என குறிப்பிட்டுள்ளார். ஆனால் இவர் தமிழ் மக்களின் உண்மையான போராட்டத்தை திசை திருப்பி அதனை வன்முறை கலாச்சாரமாக மாற்றியவர்களின் வழி வந்துவிட்டு இதை கூறியிருக்கின்றார் என்பதுதான் வேடிக்கையான விடயமாகும். யுத்தம் நிலவிய காலத்தில் வடக்கிலிருந்து இலங்கை இராணுவத்தினருக்கு 40,000 சவப்பட்டிகளை அனுப்பி வைக்குமாறு இந்த சபையிலே கூக்குரல் இட்டுவிட்டு எமது மக்களை பலிக்கடாக்கள் ஆக்கிவிட்டு எமது மக்களுக்கு பயனில்லாத தாம் சார்ந்த கூட்டம் தோல்வியை தழுவும் என்பதை அறிந்து அந்த கூட்டத்தை கைவிட்டுவிட்டு தான் மட்டும் தப்புவதற்காக முன்கூட்டியே வெளிநாடுகளுக்கு தப்பியோடி அங்கே திருமணம் செய்து கொண்டு குடும்பம் நடத்திவிட்டு மீளவும் புலிகள் இயக்க முன்னாள் உறுப்பினர்களை காட்டிக் கொடுப்பதற்கும்
தான் ஆரம்பத்தில் நாடாளுமன்றம் வந்திருந்த கூட்டு கட்சிகளை பலவீனப்படுத்துவதற்குமான இரகசிய வாக்குறுதிகளை சம்பந்தப்பட்டவர்களுக்கு கொடுத்து இலங்கை திரும்பிய இவர் காட்டிக் கொடுப்பது பற்றி கதைப்பதுதான் வேடிக்கையிலும் வேடிக்கையாக இருக்கின்றது. இவரை போன்ற எமது மக்களை தூண்டிவிட்டு எமது மக்களையே பலிக்கடாக்கள் ஆக்குகின்ற புல்லுருவிகளை எமது மக்கள் சரிவர இனங்கொண்டதால் தான் புலித்தலைமையினது கள்ள வாக்கு முழு ஒத்துழைப்போடு யுத்தம் நிலவிய காலகட்டத்தில் நாடாளுமன்றம் வந்த இவரை அடுத்த பொது தேர்தலில் எமது மக்கள் துரத்தி அடித்தனர். மீண்டும் எமது மக்களால் ஒதுக்கப்பட்டிருந்த இவரது கட்சியின் தேசிய அமைப்பாளரின் உழைப்பினால் தேசிய பட்டியலில் தொங்கிக் கொண்டு வந்துவிட்டு மீண்டும் பழைய ஊழைகளை இட்டுக்கொண்டு அனைத்து தரப்பினராலும் வாங்கி கட்டி கொண்டு வருகின்றார். எமது மக்களுக்கு எதையுமே செய்யாமல் வாய்க்கு வந்ததையெல்லாம் கூறி ஊழையிட்டால் அதனை ஒரு சில தமிழ் ஊடகங்கள் முன்பக்கத்தில் சீறினார், இடித்தார், கடித்தார், குறைத்தார் என அடிதடியாக வெளியிட்டாவது தனது இருப்பை தக்க வைப்பதற்கே இவரை போன்றவர்கள் முயன்று வருகின்றனர். என்றாலும் இவரது முறை இத்தகைய எதிர்பார்ப்பானது கொரோனா செய்திகள் காரணமாக ஏமாற்றப்பட்டு விட்டது. தமிழர் போராட்டம் திசை மாற்றப்பட்டு வன்முறை கலாச்சாரமாக மாற்றப்பட்ட காரணமாக இவர்கள் எமது மக்களது பிள்ளைகளில் எத்தனை ஆயிரம் பேரினை கடத்தி சென்று கொல்ல கொடுத்திருப்பார்கள், காணாமல் போக செய்திருப்பார்கள் என்பதை எமது மக்கள் இன்னும் மறக்கவில்லை. கருத்துக்களால் ஏற்பவர்கள் நாங்கள். யுத்த காலத்தின் இடைநடுவில் சமாதான ஒப்பந்தம் நிலவிய போது எமது மக்களிடையே நல்ல பேரை சம்பாதித்திருந்த ஒரு போலீஸ் அதிகாரியை சமாதானம் பேசுவதாக என அழைத்து சென்று கழுத்தறுத்து கொலை செய்ததில் முன்னின்ற இவரை போல் நாங்கள் ஒருபோதும் செயல்பட போவதும் இல்லை. இவர்களை எமது மக்களை மரணம் வரை விரட்டி அடித்துவிட்டு இறுதியில் கொல்லப்பட்டு புதைந்தும் about an individual member where he is accusing that member of murder. He is accusing that member of murder. He has used my name. Murderer in this house is accusing an innocent man of murder. He must withdraw those statements, Mr. Deputy Chairman of Committees. That is not proper. He has to withdraw that entire statement. No, yesterday he accused a member of this house of slitting the throat of an individual and murdering. He's a member of this house and that's an utter lie. Just because he's used to doing things like that, he can't go around making statements of this sort. Please strike it off the Hansard. He cannot make such statements. He's talking completely out of the topic. He's supposed to be a responsible minister, behaving like a fool. Yes, I'll look into it and refer to Honorable Speaker. Behaving like a fool. Please continue. இது அப்படியானதல்ல. Please continue. Honorable Douglas Devanda, please continue. இவர்களை எமது மக்களை மரணம் வரை விரட்டி அடித்துவிட்டு Honorable Gajendra Kumar. You understand Tamil, Mr. Deputy Chairman of Committees? You understand Tamil? So I have Tamil, clearly mentioned that we will look into it and we'll refer to the Honorable Speaker. Thank you. He has to withdraw that. Honorable Douglas Devananda. Please continue. Yes. இரத்தம் கரபடைந்த இவர்களது கொலை கொள்ளை நிதி மோசடிகள் தொடர்பில் இவரது கட்சியின் தேசிய அமைப்பாளர் இப்பொழுது பகிரங்கமாக அறிவித்துக் கொண்டிருக்கின்றார். குதிரை குணமறிந்தல்லவோ தம்பிரான் கொம்பு கொடுக்கவில்லை என்று சொல்வார்கள். அந்த வகையில் இந்த மண்குதிரையை நம்பி ஆற்றில் இறங்கும் நிலையில் எமது மக்கள் இனியும் இருக்க மாட்டார்கள் என கூறி இன்றைய விடயத்துக்கு வருகின்றேன். சுமார் தலைவற்ற சுமார் 2000 ஆண்டு காலமாக தனித்துவமிக்க இறையாண்மை அடையாளத்தை கொண்டதான் நமது நாடு அக்காலம் தொட்டே சர்வதேச தொடர்புகளை கொண்ட நாடாக திகழ்ந்து வந்திருக்கின்றது. அந்த வகையில் அன்று முதற்கொண்டு எமது நாட்டின் பெயரில் பல்வேறு துறைகள் சார்ந்தும் ஒப்பந்தங்களை காலத்துக்கு காலம் ஆட்சி பீடம் ஏறுகின்ற அரசுகளால் செய்து கொள்ளப்பட்டுள்ளன. 1948 ஆண்டில் பெற்றுக்கொள்ளப்பட்ட சுதந்திரத்துடன் பிராந்தியத்தில் உருவாகம் பெற்றிருந்த குழப்பமான நிலைமைக்கு எதிராக
பிரித்தானியருடன் செய்து கொள்ளப்பட்ட பாதுகாப்பு ஒப்பந்தம், அதன் பின்னர் 1952ஆம் ஆண்டில் சீனாவுடன் செய்து கொள்ளப்பட்ட ரப்பர் அரிசி ஒப்பந்தமாக இருக்கலாம். தொடர்ச்சியாக கடந்த ஆட்சி காலத்தின் போது மிலேனியம் சவால் கூட்டு ஸ்தாபன ஒப்பந்தம், சிங்கப்பூருடனான சீபா ஒப்பந்தம், இந்தியாவுடனான எட்கா ஒப்பந்தம் போன்றவை தொடர்பிலும் மிக அதிக அளவில் பேசப்பட்டிருந்தது. இந்த நாடு மேற்கொள்ளக்கூடிய வெளிநாட்டு ஒப்பந்தங்கள் இந்த நாட்டினதும் நாட்டு மக்களினதும் நன்மை கருதியதாக இருக்க வேண்டும் என்பதில் நமக்கு மாற்று கருத்தில்லை. நமது நாட்டின் வளங்களை சுரண்டும் வகையில், எமது மக்களை பாதிக்கும் வகையில் வெளிநாட்டு ஒப்பந்தங்கள் என்ற பெயரில் எவ்விதமான முயற்சிகள் மேற்கொள்ளப்பட்டாலும் அதற்கு எமது ஆதரவு ஒருபோதும் கிடையாது என்பதை இங்கு தெரிவித்துக் கொள்ள விரும்புவதுடன், அத்தகையதொரு நிலைக்கு மேன்மதங்கிய ஜனாதிபதி அவர்களும் கௌரவ பிரதமர் அவர்களும் வழி ஏற்பட வைக்க மாட்டார்கள் என்பதும் எனது நம்பிக்கையாகும். அதே நேரம் பிரித்தானியாவுடனான இலங்கை ஒப்பந்தம் இலங்கையினால் முறிவுறுத்தப்பட்டதோடு போன்று செய்து கொள்ளப்படக்கூடிய அனைத்து வெளிநாட்டு ஒப்பந்தங்களும் அவை எமக்கு பாதகமாகவோ நட்டத்தை ஏற்படுத்தும் வகையிலோ மாறுகின்ற பொழுது அவற்றிலிருந்து நாம் வெளியேறுவதற்கு இயன்ற வகையில் அவை மேற்கொள்ளப்பட வேண்டும் என்பதை இங்கு சுட்டிக்காட்டி விடைபெறுகின்றேன். நன்றி. உங்களுடைய ஒப்பந்தம், உங்களுடைய கட்சி. Thank you. Honorable Niroshan Perra, you have 4 minutes. Order please. Honorable Kokila Gunawardana to the chair. ගරු මූලාසන මන්ත්‍රීතුමියනි, මට තව මිනිත්තු දෙකක්. ගරු මූලාසන මන්ත්‍රීතුමියනි, මට මිනිත්තු දෙකක් තව අපේ සංවිධායකතුමා දෙනවා කිව්වා. විනාඩි 6කට. ගරු මූලාසන මන්ත්‍රීතුමියනි, අද දින විදේශ ගිවිසුම් පිළිබඳව සභාව කල්තබන අවස්ථාවේ විවාදයට මටත් අවස්ථාවක් ලබා දීම ගැන ස්තුතිවන්ත වෙනවා. අද වෙනකොට මේ රටේ කොරෝනා නැවත හිස ඔසෝලා බ්‍රැන්ඩික්ස් ආයතනය මිනුවන්ගොඩ ඒ පිහිටා තිබෙන කර්මාන්ත ශාලාව වැඩ කරන ඒ සේවිකාවක් මුල් කරගෙන අද මේ රටේ දිස්ත්‍රික්ක ගණනාවකට අද කොරෝනා වසංගත තත්ත්වය නැවත බලපාලා තියෙනවා. අද මේ රටේ ජනතාව ඇඳිරි නීතිය තත්ත්වේ වැඩ කරගන්න බැරුව, ඒ වගේම Tamanට බඩු ගන්න බැරුව ඉන්න අවස්ථාවක අපිට විදේශ කටයුතු අමාත්‍යාංශයෙන් නියෝජනයක් නිකුත් කරලා තියෙනවා. චීන දූත පිරිසක් මේ ලංකාවේ සංචාරය කිරීම සඳහා අද එන බව. එතකොට මේ චීන දූත පිරිස මේ රටේ සංචාරය කරනකොට ඒ දූත පිරිස නිරෝධායනය කරනවද? ඒ දූත පිරිසෙන් මේ රටට නැවත කොරෝනා වසංගතයේ ඒම වැළැක්වීමේ ක්‍රමවේදය මොකක්ද කියලා අපිට විශේෂයෙන්ම ප්‍රශ්න ගන්න සිද්ධ වෙනවා. ඒ දූත පිරිස රාජ්‍ය තාන්ත්‍රික රැස්වීම් ගණනාවක් සහභාගී වීමට නියමිතයි. ඒ වගේම ජනාධිපතිතුමා, අගමැතිතුමා ඇතුළු මේ රටේ වැදගත් නිලතල් දරන ඒ පුද්ගලයන් ඇතුළු ඒ කාර්ය මණ්ඩල එක්ක රැස්වීම් කිරීම තුළින් නැවතත් අපේ රටේ කොරෝනා බෝවීමේ අනතුරක් මේ චීන දූත පිරිසගෙන් තිබෙනවාද කියලා අපි මේ අවස්ථාවේදී රජයෙන් ප්‍රශ්න කරනවා. විශේෂයෙන්ම අද වෙනකොට මේ බ්‍රැන්ඩික්ස් ආයතනය තුළින් ඉන්දියාවේ ඉඳලා ඒ සේවක පිරිසක් මත්තල ගුවන් තොටුපොළ තුළින් ගෙනාපු හින්දා අද මත්තල ගුවන් තොටුපොළේ මුළු කාර්ය මණ්ඩලයම PCR පරීක්ෂණයකට යොමු කරලා තියෙනවා. ඒ වගේම මිනුවන්ගොඩ පොලිසියේ සියලු දෙනාම PCR පරීක්ෂණයකට යොමු කරලා තියෙනවා. ඒ වගේම අද වෙනකොට පාර්ලිමේන්තු කටයුතු අංශයේ අද මේ පිළිබඳව PCR පරීක්ෂණයකට කරලා ඒ විශේෂයෙන් මේ ආසාදිතේ සොයා ගැනීමේ මෙහෙයුමක් මේ වෙනකොට මේ රටේ ක්‍රියාත්මක වෙනවා. බ්‍රැන්ඩික්ස් ආයතනයේ වැඩ කරපු ඒ වගේම මේ පරීක්ෂණය කරලා ආසාදිත වුණ 506 දෙනෙක් අද හරි තොරතුරු නැතුව
සොයාගන්න බැරුව අද මේ රජය දඟලන. ඒ හින්දා මේ රටට විශාල අනතුරක්. ඒ වගේම කොරෝනා නැවත මේ රට තුලම පැතිර ගිහිල්ලා ඒ වගේම රට නැවත ලොක්ඩවුන් කරන ඒ අනතුරකට යන වෙලාවේ රජය මීට වඩා ඊටාම වගකීමෙන් වැඩ කරන්න ඕනේ කියලා අපි විපක්ෂයක් හැටියට කියනවා. මේ වෙලාවේ රාජ්‍යතාන්ත්‍ර මට්ටමින් දූත පිරිසක් චීනයෙන් විශේෂයෙන්ම චීනය තමයි මේ වෛරස් එක පටන් ගත්තේ. එතකොට චීනයේ දූත පිරිසක් මේ අවස්ථාවේදී මේ රටට එනවයි කියන්නේ අපි අනවශ්‍ය ලෙස අපි අනතුරකටපත් වෙනවා. ඉතින් ඒ හින්දා රජය මීට වඩා පොඩි මිනිහව තලලා පොඩි මිනිහට නීති රීති දාලා පොඩි මිනිහට සීමා පනෝලා මේ කොරෝනා වසංගතය පාලනය කරන්න හැදුවත් මේ රටේ ඉහළම පන්තියට මේ නීති රීති අදාළ නැහැ. එක රටක් එක නීතියක් කියලා තමයි පටන් ගත්තේ. නමුත් එක රටක් එක නීතියක් මේ රටේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අපි දන්නවා විවිධ සම්බන්ධකම් තුලින් විවිධ සබඳතා තුලින් මේ කොරෝනා පාලනය අද වෙනකොට මේ රජෙන් ගිලිලා තියෙනවා. විනාඩි දෙකක කාලයක්. ඉතින් ඒ හින්දා අපි විශේෂයෙන්ම මේ අවස්ථාවේදී අපේ රට මේ කොරෝනා වසංගතයත් ඒ වගේම රජයේ තියෙන අසාර්ථක ආර්ථික කළමනාකරණයක් හින්දා මේ වෙනකොට ජාත්‍යන්තර ණය ශ්‍රේණිගත කිරීම අතින් ඊටාම පල්ලෙහා තත්වයකට වැටලා තියෙනවා. ඒ වගේම අද ලංකාවේ ආර්ථිකය ගැන අද විශ්වාසය බිඳ වැටිලා අපි ණය ගෙවා ගන්නට බැරි තත්වයකට අදපත් වෙලා තියෙනවා. අපි දන්නවා අද වෙනකොට විශේෂයෙන්ම මේ රටේ ගිවිසුම් ගැන මේ മന്ത്രിතුමාලා මේ සභාවේ කතා කරා. MCC ගිවිසුම පෞගිය ඒ වකවානුව ගැන ඒ කතා කරපු කට්ටියම අද වෙනකොට ඒක ගැන නිහඬයි. MCC ගිවිසුම එදා හොඳ නැත්තම් අද බලය තියෙනකොට ඒක ඉරලා විසගන්න තිබුණා. පොඩි ලියුමක් ඇරියනම් ඇමරිකාවට මේක අත්සන් කරන්නේ නැහැ කියලා මේ කතා බහ ඔක්කොම නවත්තන්න තිබුණා. නමුත් අපි දන්නවා 2007 මහින්ද රාජපක්ෂ එදා ජනාධිපතිතුමා ජෝර්ජ් බුෂ් ජනාධිපතිතුමාට ලියුමක් යවලා තියෙනවා මේ MCC ගිවිසුම ඕනේ කියලා. ඒක මේගොල්ලන්ට විශේෂයෙන්ම අද වෙනකොට අපේ හර්ෂ දිසිල්වා മന്ത്രിතුමා අද වෙනකොට මේ පාර්ලිමේන්තුවේ ඒක ඉදිරිපත් කරා. අපි අහනවා රජයේ මොකද්ද මේකට පිළිතුර කියලා. එදා MCC ගිවිසුම හොඳ නම් එදා MCC ගිවිසුම ඕනේ කියලා ජෝර්ජ් බුෂ්ට අරින්න පුළුවන් නම් එදා මංගල සමරවීරව විදේශ අමාත්‍යවරයා හැටියට එහෙ ගිහිල්ලා මේක ඉල්ලන්න පුළුවන් නම් අද වෙනකොට කොහොමද මේක හොඳ නැති උනේ කියලා අපි විශේෂයෙන්ම ගරු මధుර විතාන මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. මූලාසනාරෝඩ මන්ත්‍රීතුමනි 2015 ජනවාරි 8 වෙනිදා අපි රජය බාර දෙනකොට මේ රටේ කොරෝනා තිබුණේ නැහැ, පාස්කු ප්‍රහාර තිබුණේ නැහැ, මහා බැංකු මංකොල්ලයක් තිබුණේ නැහැ. මොකද මම විශේෂයෙන්ම මේ ගරු සභාවට පෙන්눔 කරන්න කැමති රටක දියුණුව මනින විශේෂ දර්ශකයක් තියෙනවා ඩුයින් බිස්නස් ඉන්ඩෙක්ස් එක 2014 දී අපි රජය බාර දෙනකොට 81 වෙනි ස්ථානයේ තිබුණේ. නමුත් 2018 මේ අයියලාගේ කෙරුවාව නිසා 111 වෙනි ස්ථානයේ තිබුණේ. නැවත වතාවක් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් අපේ රජය පත් වුණාට පස්සේ 2020 දී 99ට ගෙනල්ලා තියෙනවා. ඒ වගේම ලෝක බැංකු ව්‍යාපාර දර්ශකය 2014 දී 85 වෙනි ස්ථානයේ තිබුණේ. මේ අයියලාගේ කෙරුවාව නිසා 2018 දී 110. ඒ වගේම නීතිය ආධිපත්‍ය බිඳ වැටීම ලෝකයේ දූෂිතම රටවල් අතරට අපි එක්ුණා. World Justice Project Rule of Law කියන ඒ වාර්තාව අනුව 2014 දී 54 වෙනි ස්ථානයේ තිබ්බ අපේ රට 2019 දී 66 වෙනි ස්ථානට ගෙනාවා. ඒ වගේම අද මේ මාතෘකාව ගිවිසුම් සම්බන්ධයෙන් මහා ගිවිසුම් වංචාව හොර ගිවිසුම් ගහන්න මේ විශේෂයෙන්ම තොරතුරු දැනගැනීමේ පනත මේ පසුගිය රජය භාවිතා කරපු විදිය මම ඔබ මේ ගරු සභාවට පෙන්눔 කරන්න කැමතියි. 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි වගන්තියේ භාෂණයේ නිදහස අනුව කාරණා හතරක් පිළිබඳව විතරයි අපිට වාරණය කළ දුන්නේ. නමුත් මේ තොරතුරු දැනගැනීමේ පනතේ දෙවැනි කොටසේ ඉතා පැහැදිලිව දන්වලා තියෙනවා
විදේශ වෙළඳ ගිවිසුම් වලට ප්‍රවේශ වීම ප්‍රතික්ෂේප කරන්න. ඒ තොරතුරු දැනගන්න බෑ. මෙන්න මේ විදිහට තමයි මේ 2016 මාර්තු 24 වෙනිදා මේ පනත සම්මත කරනකොට ඒ පනත සම්මත කරේ ඔය කූට ගිවිසුම් ටික ඔක්කොම නීත්‍යානුකූල කරගන්න. මොකද කවදාවත් මහජන ඡන්දකින් පත් වෙන්න බැරි රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඉතා කූට විදියට පිරුවට කීපයක් අන්දලා 19 වෙනි සංශෝධනය ගෙනාවේ. ඒක පිරුවටත් තමයි මේ තොරතුරු දැනගැනීමේ පනත කියන්නේ. නමුත් 1978 තීච්ඡ නිදහස ඒ තොරතුරු දැනගැනීමේ නිදහස ඉතා පැහැදිලිවම මේ තොරතුරු දැනගැනීමේ පනත මගින් වාරණය කරලා තියෙනවා. විශේෂයෙන් මම ඔබතුමායි කාලය අවසන්. බොහොම ස්තුතියි. ගරු එම්.එච්.එම්. හාරිස් මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 4ක කාලයක් තියෙනවා. විනාඩි 6 නෝ. විනාඩි 6ක් තිබුණා. 4යි. හොඳයි. හරිද? Bismillahirrahmanirrahim. Honorable Presiding Member, මේ අවස්ථාවේ සභාවට කේන්ද්‍ර කැමැති නගිනහිර පළාතේ ප්‍රීබිල්ට් ග්ලෝබල් ෆිනාන්ස් ආයතනයේ රුපියල් මිලියන් 2කට වැඩි මුදල් වංචා කර මහජනතාවේ රවටන තිනවා. මේ සභාවේ මුදල් රාජ්‍ය ඇමති නිබාට් කප්‍රල් ඇමතුමා ඉන්න නිසා මේ ප්‍රශ්න පිළිබඳව මම පොටක් පැහැදිලි කරන්න ඕන. මේ ප්‍රීබිල් ග්ලෝබල් ආයතනයේ නැගෙනහිර පළාතේ අම්පාර මටකලපුව තිරුකුණාමලය යන දිස්ත්‍රික් තුනේම බොහෝ ප්‍රදේශවල සාකාව වියුත කර මහජනයාට බොරු පොරොන්දුවක් ලබා දී මහජනයාගේ මුදල් තම්බත් කරලා තිනවා. මහජනයා මේ මුදල් ආපසු කෙනීමට මේ ප්‍රදේශයේ මේ ආයතනයේ මේ ප්‍රීවිල් ග්ලෝබල් ආයතනයට මේ මුදල් ආපසු ගන්න නිසා යනකොට මේ සාකාවල් බහලා තිබුණා. ඒ නිසා මෙම ආයතනයේ තම්බත් කරපු ජනතාවට තමන්ගේ මුදල් ආපසු ගැනීමට අමාරු වෙලා තිනවා. නැගෙනහිර පළාතේ පමණක් රුපියල් මිලියන් 2000ක් වැඩි මුදල් වංචා කරලා තිනවා. ඒ නිසා කරු රාජ්‍ය මුදල් අමාත්‍යතුමා මේ වංචාව සම්බන්ධව පරිචිනය කරලා පීඩාවට පත්විච්ච මහජනයට තමන්ගේ තම්බත් මුදල් ආපසු ලබා දීමට උදව් කරන්න මේ අවස්ථාවේ මම ඔබතුමාට ඉල්ලා සිටිනවා. இந்த நேரத்தில் குறிப்பாக கிழக்கு மாகாணத்தில் பிரீவில் குளோபல் என்ற நிறுவனம் கிழக்கு மாகாணத்தின் அம்பாறை மட்டக்களப்பு திருவண்ணாமலை போன்ற மாவட்டங்களில் பல பிரதேசங்களில் கிளைகளை திறந்து அந்த பிரதேசத்தின் வாடிக்கையாளர்களை கவர்ந்திழுப்பதற்காக கூடுதலான வட்டி வீதங்களை தருவதாக கூறி கிட்டத்தட்ட 2000க்கு மேற்பட்ட மில்லியன் ரூபாய்களை அவர்கள் தனது வைப்பு தொகையாக இன்று அந்த பணத்தினை மீளப் பெறுவதற்கு வைப்பிலிட்ட மக்கள் செல்கின்ற பொழுது அவர்களுடைய அந்த பிரீவில் குளோபல் என்ற நிறுவனம் இப்பொழுது தங்களுடைய கிளைகளை மூடிக்கொண்டு வருகின்றது. இதனால் கிழக்கு மாகாணத்தில் இன்று இந்த நிறுவனத்தில் வைப்பிலிட்ட பல்லாயிரக்கணக்கான இந்த மக்கள் மிகவும் கஷ்டத்துக்குள்ளாகி இந்த பணத்தை மீளப் பெறுவது எவ்வாறு என்று திண்டாடி கொண்டிருக்கின்றனர். இது சம்பந்தமாக
அரசாங்கத்தின் நிதி ராஜாங்க அமைச்சர் என்ற ரீதியில் இந்த விடயத்தில் தலையிட்டு இந்த நிறுவனம் இவ்வளவு பாரிய தொகையினை ஏமாற்றி பெற்று இந்த மக்களை நிற்கதியாக்கியுள்ள இந்த சூழ்நிலையில் அவர்களை பாதுகாக்க வேண்டியது, அவர்களுடைய அந்த நிதியினை மீளப் பெற்று அவர்கள் அந்த பணத்தை வைப்பிலிட்டவர்களை பாதுகாக்க வேண்டியது அரசாங்கத்தின் கடமையாகும். குறிப்பாக இப்பொழுது மிகவும் ஒரு பொருளாதார ரீதியாக மிகவும் கஷ்டமான ஒரு காலகட்டத்தில் இந்த நாடு இருக்கின்ற பொழுது இந்த மக்களுடைய குறிப்பாக இந்த பணத்தினை வைப்பிலிட்டவர்களுடைய எதிர்கால நலங்கருதி அரசு தலையிட்டு இந்த பணத்தை மீள பெற்றுக் கொடுப்பதற்கு நடவடிக்கை எடுக்க வேண்டும். குறிப்பாக இது சம்பந்தமாக அந்த நிறுவனத்தின் உரிமையாளர்கள் இன்று சுதந்திரமாக கொழும்பு நகரத்தில் இருந்து கொண்டிருக்கின்றார்கள். இது தொடர்பாக அந்த மக்கள் போலீசான முறையிட்டும் இதுவரை எந்தவித காத்திரமான நடவடிக்கையும் எடுக்காமல் இருப்பதனால் உடனடியாக ගරු නියෝජ්‍යකාරක ගරු සභාපතිත්වය දරන ගරු මන්ත්‍රීතුමියනි, අද අපි විවාදයේ මේ පවත්වන්නේ විදේශ ගිවිසුම් එහෙමත් නැත්නම් විදේශ එකඟතා මුල් කරගෙන. දැන් ගරු හර්ෂද සිල්වා මන්ත්‍රීතුමා මේ අවස්ථාවේදී ප්‍රකාශ කළා ඉන්දියාවේ අනුග්‍රහයෙන් ක්‍රියාත්මක වූ ගිලන් රථ සේවාව පිළිබඳව විවිධ මත පළවීම සම්බන්ධයෙන්. අපි කියන්න කැමති එවැනි සැකසංකා ඇතිවීමට මූලික හේතුව වුණේ ඉන්දියාව අතීතයේදී මේ රටේ ඒ ත්‍රස්තවාදී ක්‍රියාවල යෙදුණු කොටස් වලට සහයෝගය දීලා ඉන්දු ලංකා ගිවිසුම මේ රටේ මහජනයාගේ මතය නොතකා අපි මත මේ රට මත බලහත්කාරයෙන් පැටවීමට ක්‍රියාත්මක වුණ නිසා කියලා. දැන් පසුගිය රජයේ අපි දකින ආකාරයට නම් විශාල කාලයක් ගත වුණා ඉන්දියාවත් සමග ඊටාම ආර්ථික වශයෙන් විශාල සහයෝගීතාවයකට ගමන් කිරීම සම්බන්ධයෙන්. තෙන්දි භාණ්ඩ විතරක් නෙවෙයි ශ්‍රමිකයන් සම්බන්ධයෙන් උත් එක්කා ගිවිසුමේදී මේ දෙරට අතර ප්‍රාග්ධනය භාණ්ඩ සහ ශ්‍රමය නිදහසේ ගලා යාම ගැන ගලා යෑමේ ගිවිසුමකට අත්සන් කිරීමට විශාල ප්‍රයත්නයක් දරනු ලැබුවා. අද මේ සභාවේදී අපි කතා කරනවා අර බ්‍රැන්ඩෙක්ස් ආයතනයේ සේවිකාවන් ඒ ආයතනයට ඉන්දියානු ශ්‍රමිකයන් ගෙනාවද එහෙමත් නැත්නම් ඉන්දියාවේ සිටි අපේ ශ්‍රමිකයන් නිසි තෝරා බේරා ගැනීමෙන් තොරව නැවත ලංකාවට ගෙනාවද කියන කාරණේ. අපි අහන්න කැමති යම් ආකාරයකට එක්ක ගිවිසුම ක්‍රියාත්මක වුණා නම් ඉන්දියාව සහ ලංකාව අතර ශ්‍රමිකයන්ට නිදහසේ ගමන් කිරීමේ අවස්ථාවල් සලසලා තිබුණා නම් එදා අපේ රටේ වෘත්තිකයන් ඇතුළු ජාතික බලවේග මැදිහත් වෙලා මේ ඒකාබද්ධ විපක්ෂය ඇතුළු අපේ දේශපාලන බලවේග වල මැදිහත් වීම තුළ ඒ ගිවිසුම පරාජය නොකළා නම් අද අපේ රටේ ජනතාවට අත් වෙන්න තිබිච්ච තත්ත්වය කුමක්ද කියන එක. ඒ හිටපු අගමැතිතුමාගේ ඒ ඉන්දියාවත් එක්ක ශ්‍රී ලංකාව ඒකාබද්ධ කරන්න දරපු ප්‍රයත්නය මාර්ග හැටියට වෙන්න පුළුවන්, පාලම් හැටියට වෙන්න පුළුවන්, ශ්‍රමිකයන් හැටියට වෙන්න පුළුවන් ගිවිසුම් මගින් දරපු ප්‍රයත්නය ජයගත්තා නම් අද අපේ රට කුමන අර්බුදයකට මුහුණ දෙමින් තිබුණාද කියන කාරණේ. අපි හිතනවා මේ කාරණයම අපිට විදේශයන් සමග ප්‍රාග්ධනය සම්බන්ධයෙන් ගිවිසුම් වලට එකඟතාවලට යනකොට අද ලෝකයේ ඒ ප්‍රාග්ධන ගිවිසුම් ශ්‍රමය හා බැඳිලා තිබෙන නිසා ශ්‍රමිකයන් හැටියට මේ ගිවිසුම් වලට එළඹෙන්න වුණොත් එහෙම අපේ රටට අර මුහුදෙන් වටවෙච්ච දූපතක් වීමේ ඔබතුමාගේ කාලය අවසන් කරනවා මන්ත්‍රීතුමා. කාලය අවසන් වුණා නම් අපිට කොයිතරම් අභියෝග වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්න තිබුණාද කියන කාරණේ. ඒ නිසා මම අවසන් කරනවා. ඒ නිසා අපි හිතන දකින ආකාරයට නම් සිංගප්පූරු ගිවිසුම වේවා අනිකුත් වෙළඳ ගිවිසුම් වේවා MCC ගිවිසුම් වේවා මේ සියලු ගිවිසුම් සම්බන්ධයෙන් අපේ රටේ ආරක්ෂාව කියන කාරණේ ආරක්ෂාව කිව්වම සෞඛ්‍ය ඇතුළුව ස්වාධීනත්වය ඇතුළුව ජනතාවගේ සුබ සාධනය ඇතුළුව ඒ ආරක්ෂාව පිළිබඳ කාරණේ මුල් කරගෙන අපි තීන්දුව తీන්න ගත යුතුයි කියන එක තමයි මගේ අදහස. ගරු ජයන්ත කැටගොඩ මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. ගරු මුලසුන මන්ත්‍රීතුමනි විශේෂයෙන්ම මගේ මිත්‍ර ගයන්ත කරුණාතිලක මහතුමා
කිව්වා අපි අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා ඈත මැටිගවල් වලට ගිහිල්ලා ඉස්සරහින් ගිහලා පස්සෙන් එනවා කියලා. දේශපාලන ව්‍යාකෘතියක් කියලා. ඇත්තටම අපි හිතුවා මේ රටේ මැටිගවල් නැතිව ඇති කියලා ගිය අවුරුදු 5 තමුන්නාසලා විපක්ෂ නායකතුමා මේ රටේ සීලුම ගෙවල් හැදුවයි කිව්වා. ලක්ෂ ගණන් වලින් කතා කළේ. හැබැයි එතුමා මැතිවරණ ව්‍යාපාරෙදි කිව්වා රැට ගෙවල් වලට එනවා කියලා. රැට තට්ටු කරනවා කියලා ගෙවල් වලට ඇවිල්ලා. ඒ නිසා අද අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා මේ රටේ ඈත පළාත් වලට යන්නේ දේශපාලන ව්‍යාකෘතියකට නෙමෙයි. මේ රටේ එතුමාට අයිතියක් තියෙනවා. මේ රටේ 69 ලක්ෂයක් ඡන්දය පාවිච්චි කළා. එයාගේ ප්‍රදේශ වලට ගිහිල්ලා අඩුපාඩු බලලා ඒ ගැන ක්‍රියා කරන්න. අද තමුන්නාන්සලාට බොහොම මුහුණවල් වල මල් පිපිලා වගේ දැන්. මොකද කොරෝනා ඇවිල්ලා. ගිය කාලේ දැඟලුවා මහමැතිවරණය කල් දාන්න. උසාවි ගියා, අධිකරණයට ගියා. කොරෝනාස්සේ මැතිවරණයක් තියලා මේ රටේ ජනතාව තව තවත් අපහසුතාවයට පත් කරනවා කියලා. හැබැයි මේ මැතිවරණය පවත්වලා ඒ රැස්වීම් තබලා කාටවත් කොරෝනා බෝවුන්නේ නැහැ. අද විපක්ෂය කාලකන්ණි සතුටක් ලබනවා කොරෝනා හැදුනාම මේ රට අගාධයට යනවා කියලා. ආර්ථිකය කඩාන වැටෙනවා කියලා. මහ බැංකු මංකොල්ල කාපු මහදවල් පැනලා මේ රටේ ආර්ථිකය විනාශ කරපු අද විපක්ෂය එදා බලය හිටපු අද මේ රටේ ආර්ථිකය ගැන කතා කරනවා. කළමනාකරණය හරිය නැහැලු. අද මුලසුන මන්ත්‍රීතුමනි මේ කොරෝනා සිද්ධිය වෙලාවේ අතිගරු ජනාධිපතිතුමා විශේෂ කාර්යසාධක බලකායක් ඇති කළා. බැසිල් රාජපක්ෂ මහතුමාගේ සභාපතිවරයා කළා. මේ රටේ ජනතාවට වහබොන්න තිබ්බේ නැහැ. බඩගින්නේ මැරෙන්න තිබ්බේ නැහැ. හැම සමෘද්ධි පවුලකට රුපියල් 5000ක් දුන්නා. වැඩිහිටියන්ට රුපියල් 5000. කාලය අවසන්. ඒ වගේම සෑම පවුලකටම රුපියල් 23000ක 25000ක මුදලක් සෑම මාසිකම ලබා දුන්නා. එහෙම තමයි ආරක්ෂා කළේ මේ රටේ ජනතාව. අද තමුන්නාසලා ජනතාව වෙනුවෙන් කිඹුල් කඳුළු හෙලනවා. කොරෝනා හැදුනාම දෙඩෙක් දැක්කාම තමුන්නාසලා පුදුම කාලකන්ණි සතුටක් ලබන්නේ. අවසන් කරනවා මන්ත්‍රීතුමා. අද අපි කියනවා මෙරට ආරක්ෂා කරන්න බලා ගන්න අපේ රටේ ජනාධිපතිතුමාත් අගමැතිතුමාත් ඇමති මණ්ඩලයත් මන්ත්‍රී කණ්ඩායමත් අද ඒ කටයුත්ත බාර අරන් ඉන්නවා කියන එක. ගරු ගජේන්ද්‍ර කුමාර් පොන්නම්බල මැතිතුමා ඔබතුමාට විනාඩි 5ක කාලයක් තියෙනවා. I thank you, Madam Chairperson. When we talk of international agreements, Madam, and when it comes to the Tamil people, one of the most important agreements that concerns the Tamil people is the Indolanka Accord. The Indolanka Accord was signed between the Indian government and Sri Lanka. The primary purpose of the accord was to address the Tamil national question. So if you look at the substantive part of the accord, it talks of various issues with regards to finding a solution to the ethnic problem. Whilst one of the gravest shortcomings of the accord was not to make the Tamil people a party to it, by not doing so, India as a country that intervened on behalf of the Tamil people has an added burden to make sure that that accord that it signed in the name of the Tamil people is fully upheld. But the reality, Madam Chairperson, is something different, unfortunately. The fact is, whilst the accord was signed, the Sri Lankan government purported to implement that accord or the provisions of the accord, the substantive part of the accord, through the 13th Amendment to the Constitution and the Provincial Councils Act. Now, when this both the amendment, 13th Amendment and the Provincial Councils Acts were submitted to this House as a bill, in the form of a bill, the then leading Tamil political formation, the TULF, wrote to Sri Rajiv Gandhi, the Prime Minister of India,
and the letter was dated the 28th of October 1987, and it was signed by Mr. Sivasidambaram, Mr. Amirthalingam, and Mr. R. Sambandhan, who is honourable member of this House at the moment. And they go on to say this. Sorry? You have 2 more minutes. It goes on to say this. Now the legislation is sought to be foisted on us without any Indian expert playing a part in the drafting. The TULF expects all along that a copy of the draft legislation would be made available to the Government of India at some reasonable time before it was made public. Apprehending that this might not happen, a delegation of the TULF met with President Jayawardena on the 29th of September 1987 and made this formal request. We regret the bills were gazetted without being made available to the Government of India. This is not merely a cavalier treatment of India, but a clear breach of para 2.15 of the agreement. And they conclude, Madam Chairperson, by saying, in view of the above, we earnestly request you to ask President Jayawardena not to proceed with the 2 bills in Parliament in the present form till the matters referred to are discussed and resolved to the satisfaction of the Tamil people. So there is a massive gap, Madam Chairperson, between the Indo-Lanka Accord and the 13th Amendment. We are a party that rejects the 13th Amendment, and we reject it on the basis that it doesn't even form a starting point to finding a solution to the Tamil national question. But the honourable members opposite, His Excellency the President and the Honourable Prime Minister, might be thinking that just because the Tamil people reject the 13th Amendment that they have an opportunity to throw away the accord. That will never happen. That will never happen because the accord is something totally different and the 13th Amendment is something totally different. The 13th Amendment was an interpretation, a unilateral interpretation of the Indo-Lanka Accord by the government of the day. And therefore, Madam Chairperson, I'm winding up. And therefore, Madam Chairperson, whilst we reject the 13th Amendment as not even a starting point to finding a solution to the Tamil national question, the accord is something that we will not reject. On the contrary, we will hold India to account to make sure that it upholds the provisions of the accord in order to recognize Tamil nationhood in this country and to find a viable political solution that is acceptable to the Tamil people. Thank you. ගරු අසංකනාවරත් මැතිතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. මුලාස්වන ආරුඩ ගරු මන්ත්‍රීතුමනි අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් විශේෂයෙන්ම මේ යෝජනාව ඉදිරිපත් කරපු හර්ෂද සිල්වා ගරු මන්ත්‍රීතුමාගේ යෝජනාව එක තැනක තියෙනවා රටට වාසි සහගත ජාත්‍යන්තර ගිවිසුම් වලින් ඉවත් වීමට රජය කටයුතු කරමින් ඉන්නවා කියලා. මම හිතන්නේ අපේ රජය කිසිම වෙලාවක රටට වාසි සහගත ගිවිසුම් වලින් ඉවත් වෙන්න කටයුතු කරන්නේ නැහැ. හැබැයි එතුමලගේ පාලන කාලය තුළ අපි දැක්කා පහුගිය කාලේ රටට වාසි සහගත විදිහට නෙමෙයි ඒගොල්ලෝ ගිවිසුම් වලට එළඹුණේ. ඒගොල්ලන්ගේ පක්ෂයට, ඒගොල්ලන්ගේ දේශපාලන න්‍යාය පත්‍රයට වාසි සහගත විදිහට තමයි කටයුතු කරනු ලැබුවේ. ඒ වගේම අපේ ගායන්ත කරුණාතිලක මන්ත්‍රීතුමාගේ කතාවේ බොහොම දැඩි විවේචනයක් කළ වුණා ජනාධිපතිතුමාගේ ක්‍රියාකලාපයේ සම්බන්ධයෙන්. අපි දැක්කා එතුමා සඳහන් කරනවා විශේෂයෙන්ම ජනාධිපතිතුමා මේ රාජ්‍ය ආයතන වලට ගිහිල්ලා මේ රාජ්‍ය නිලධාරීන්ගේ අකාර්යක්ෂමතාවය පිළිබඳව සොයා බලලා එහෙම නැත්නම් ඈත ගම්වලට ගිහිල්ලා ඒ ඈත ගම්වල දුප්පත් ජනතාවගේ ගෙවල් වලට ගොඩ වෙලා මේ කටයුතු සොයා බලන එක දේශපාලන න්‍යාය පත්‍රයක් කියලා. රටේ ජනාධිපතිවරයා විදියට එතුමාගේ කාර්යභාරයේ ගමේ ඇවිදිනවා වගේම ජනාධිපතිවරයා විදියට එතුමාට කරන්න පුළුවන් උපරිම කැපවීම නායකත්වය මේ රට වැටිලා තියෙන තැනින් ගොඩ ගැනීම සඳහා ඔබතුමාලගේ ආණ්ඩුව විසින් විනාශ කරපු ආර්ථිකය ගොඩනැගීම සඳහා ඒ ජන ජීවිතය ගොඩනැගීම සඳහා දැවැන්ත කාර්යභාරයක් ඉටු කරන වෙලාවක්. ඔබතුමාලගේ පාලන කාලය තුල මේ නිවාස ටික හදලා තිබුණා නම් ජනාධිපතිතුමාට දුප්පත් ගෙවල් වලට යන්න සිද්ධ වෙන්නේ නැහැ. කටුමැටි ගහපු ගෙවල් වලට, පොල්ලතු ගහපු ගෙවල් වලට යන්න සිද්ධ වෙන්නේ නැහැ කියන එක මම මේ වෙලාවේ මතක් කරන්න කැමතියි. හැබැයි ඒ නම සඳහන් කරා වැරදි විදිහට අර්ථකථනය කරන්නේ මං කිව්වේ ඒවා බැලුවට ඒක දේශපාලනේ නමුත් හාල් මිල හරි අඩු කරලා සහනයක් දෙන එක තමයි වැදගත් කියලා. රාජ්‍ය ආයතන පරීක්ෂා කරන එක මං කිව්වා හොඳ වැඩක්.
හැබැයි ඒව මාධ්‍ය සංදර්ශන විතරක් වෙන්න එපා කියන එකයි මං කිව්වේ. හරි ඔබතුමායි කතා කරගෙන ගරු මන්ත්‍රීතුමා. හැබැයි මේ නිවාස හදනවා වෙනුවට පහුගිය ආණ්ඩුව නිවාස අධිකාරියේ කෝටි 46ක් වියදම් කරලා කියලා ඊ අග්‍රාමාත්‍යතුමාම නිවාස වර්තමාන නිවාස අමාත්‍යවරයා විදියට එතුමාගේ ප්‍රකාශයෙන්ම අපි දැක්කා ප්‍රචාරණය සඳහා කටවුට් ගහන්න රට පුරාම පෝස්ටර් ගහන්න ඒ වගේම ඒගොල්ලන්ගේ ප්‍රචාරණ කටයුතු සඳහා විශාල මුදලක් වියදම් කරලා තිබුණ රජයේ මුදල්. ඒ නිසා මේ මුදල් වලින් මේ ගෙවල් ටිකක් හැදුවා නම් මට විනාඩියක් දෙන්න ගරු මන්ත්‍රීතුමියනි. මීට වැඩිය රට ඉස්සරහට යනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ යෝජනාව ගෙනල්ලා තියෙන්නේ මේ වැටිලා තියෙන රට ගොඩ ගන්න ජනාධිපතිතුමා විශාල උත්සාහයක් ගන්න වෙලාවක් අපේ ආණ්ඩුව ශක්තිමත් වෙනමින් යන වෙලාවක්. ඒ නිසා ආණ්ඩුවේ ශක්තිමත්භාවය තේරුම් අරගෙන ආණ්ඩුව ප්‍රපාතයකට ඇදගෙන යන්න මෙවැනි යෝජනා ගෙනීම සම්බන්ධයෙන් අපි විරෝධය දක්වමින් මට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ඔබතුමියට ස්තුතිවන්ත වෙමින් නවතිනවා. ගරු සරත් කුමාරසිරි මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කරු අපේ ගරු මන්ත්‍රීතුමියනි නියෝජ්‍ය කරු මන්ත්‍රීතුමිය අද මාතෘකාව තියෙන්නේ විශේෂයෙන්ම ජාත්‍යන්තර ගෙවුම් පිළිබඳව සහ ජාත්‍යන්තර ආර්ථික ශක්තිය පිළිබඳවයි අද මේ පාර්ලිමේන්තුවේ විවාදයට ලක් වෙන්නේ. ජාත්‍යන්තර ගෙවුම් පිළිබඳව කතා කරනකොට අපි ඉතිහාසයේ ගෙවුම් ගණනාවක් ගෙවුම් ගත වෙලා තියෙනවා. ඉන්දියානු ශ්‍රී ලංකා නිදහස් වෙළඳ ගෙවුම, ඊළඟට පාකිස්තානු ශ්‍රී ලංකා නිදහස් වෙළඳ ගෙවුම, ඊළඟට ගත්තාම දකුණු ආසියානු නිදහස් වෙළඳ ගෙවුම, ආසියානු පැසිෆික් වෙළඳ ගෙවුම, ඇප්ටා ගෙවුම, ඊළඟට සිංගප්පූරු සහ ශ්‍රී ලංකා වෙළඳ ගෙවුම. ගත්තාම ගෙවුම් ගණනාවක් ජාත්‍යන්තර වශයෙන් ගෙවුම් ගත වෙලා තියෙනවා ගරු මන්ත්‍රීතුමියනි. හැබැයි ප්‍රශ්නේ තියෙන මේ පාර්ලිමේන්තුවේ ගෙවුම් පිළිබඳව කතා කරන්න පාර්ලිමේන්තු විවාදය ගත්තා. හැබැයි කතා කරන්නේ මාතෘකාවෙන් පිට. ඒ නිසා විශේෂයෙන් මේ වෙලාවේ කියන්න ඕනේ ගායන්ත කරුණාතිලක අපේ හිටපු ගරු අමාත්‍යතුමා අපි බොහොම ආදරය කරන අමාත්‍යවරයෙක් අපි ඒ කාලේ ගරු මන්ත්‍රීතුමා අද වර්තමානයේ විශේෂම අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා පිළිබඳව එක එක කාරණා මතු කරන්න මේ විවාදයේදී කටයුතු කරා. එකක් තමයි මේ ආණ්ඩුව ශක්තිමත් ආර්ථික ප්‍රතිපත්තියක් නැති ආණ්ඩුවක්. ඒ වගේම ශක්තිමත් බදු ප්‍රතිපත්ති නැති ආණ්ඩුවක් බවට එතුමා උදාහරණ හැටියට දැක්වුවා. අපි එතුමාට කියන්න ඕනේ පහුගිය ඔබතුමාලා හිටපු ආණ්ඩුව ශක්තිමත් බදු ප්‍රතිපත්තියක් ශක්තිමත් ආර්ථික ප්‍රතිපත්තියක් තිබුණා නම් තාමත් මේ පාර්ලිමේන්තුවේ රජයක් හැටියට ඔබතුමාලාට ඉන්න තිබුණා නේද? එහෙම ප්‍රතිපත්තියක් බදු ප්‍රතිපත්තියක් ශක්තිමත් ආර්ථික ප්‍රතිපත්තියක් නැති නිසා තමයි අපි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට ආණ්ඩුව පිළිටරන්න පුළුවන්කම ලැබුණේ. කරු මන්ත්‍රීතුමාට විනාඩියක් දෙන්න අවසන් කරනවා. ඒ නිසා අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ වැඩපිළිවෙල තාමත්ම ශක්තිමත් වැඩපිළිවෙලක්. ඒ ශක්තිමත් වැඩපිළිවෙලේ ඉඳගෙන තමයි අද තාමත් හොඳ බදු ප්‍රතිපත්තියක් තුල මේ රටේ ව්‍යවසායකයන්ට මේ රටේ ව්‍යාපාරිකයන්ට අද ඉතාමත් හොඳ බදු නිදහසක් බදු සහන ප්‍රමාණයක් ලබා දීලා තියෙනවා. එතුමා මේ රජේ ජනාධිපතිවරයා හැටියට අවුරුද්දකට ආසන්න කාලයක් කියන කතාව ඔබ කිව්වා. ඇත්තටම අවුරුද්දකට ආසන්න කාලයක් තමයි. හැබැයි මතක තියාගන්න ඕනේ අපි ආණ්ඩු හදලා තාම හරියට මාස 2යි. එතකොට ආණ්ඩුවක් නැතුව එතුමා පහුගිය කාලේ මේ රජය කරගෙන ගියේ. එතුමාට අපි කාලයක් දෙන්න ඕනේ. එතුමයි තමත් හොඳ වැඩපිළිවෙලක ඉන්නවා කියන එකත් සිහිපත් කරමින් අවස්ථාව ලබා දීම පිළිබඳව ස්තුතිවන්ත වෙමින් මම නවතිනවා. බොහොම ස්තුතියි. ගරු ඉම්රාන් මහරුෆ් මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 4ක කාලයක් තියෙනවා. நன்றி சபைக்கு தலைமை தாங்குகின்ற பார்லிமெண்ட் உறுப்பினர் அவர்களே, உண்மையிலே இந்த விவாதத்திலே கலந்து கொண்டுமே நான் நேரத்தை ஒதுக்கியமைக்கு நன்றி தெரிவித்துக் கொண்டு இப்பொழுது எங்களுடைய பிரதேசங்களிலே தொடர்ச்சியாக இந்த காணி சம்பந்தமான அதாவது காணி சுவீகரிப்புகள் தொடர்ச்சியாக நடந்த வண்ணம் இருக்கின்றது. ஆகையால் அண்மையிலே என்னுடைய நான் பிரதிநிதித்துவப்படுத்துகின்ற மூதூர் பிரதேசத்திலே இருக்கின்ற ஒரு காணி பிரச்சனை சம்பந்தமாக சில விடயங்களை இந்த இடத்திலே தெரிவிக்கலாம் என்று நினைக்கின்றேன். மூதூர் 64ஆம் மைல்கால் பகுதியில் உள்ள தனியார் காணியினை அவர்களுக்கு தெரியாமல் அரசு நில அளவை செய்ய முற்பட்டதனால் இன்று பொதுமக்கள்
மிகவும் அச்சமடைந்த ஒரு நிலைப்பாட்டிலே எங்களுடைய பிரதேசங்களிலே இருந்து கொண்டிருக்கின்றார்கள். உண்மையிலே இந்த காணி பொதுமக்களுக்கு சொந்தமானது. அதேபோன்று நீண்ட காலமாக அவர்களால் பராமரிக்கப்பட்டு விவசாயம் செய்கை மேற்கொள்ளப்பட்டு வருகிறது. இப்படி இருக்கையில் இவர்களுக்கு தெரியாமல் எப்படி இந்த காணியை அரசு நில அளவை செய்ய முடியும் என்ற கேள்வி எழும்புகின்றது. இவ்வாறு செய்ய முற்படுவது அடாவடித்தனமான செயற்பாடாகவே காணப்படுகின்றது. சகல மக்களையும் அவர்களது உடைமைகளையும் பாதுகாக்க வேண்டிய தார்மீக பொறுப்பு அரசாங்கத்துக்கு உள்ளது. நிலைமையை இப்படி இருக்கும் போது இந்த விடயத்தில் தனது தீர்மானமிக்க பொறுப்பை அரசு மீள் பரிசோதனை செய்ய வேண்டிய ஒரு சந்தர்ப்பத்தை கவனத்தில் கொள்ள வேண்டியதாக இருக்கின்றது. மூதூர் பிரதேச மக்கள் கடந்த கால பயங்கரவாத செயற்பாடுகள் காரணமாக பல்வேறு இழப்புகளை சந்தித்தவர்கள், சொல்லற்ற துயரங்களுக்கு முகம் கொடுத்தவர்கள், பல்வேறு பாதிப்புகளுக்கு அனுபவித்தவர்கள். இந்த மக்கள் மீது அரசு இவ்வாறு முறையற்ற நடவடிக்கையை முன்னெடுத்திருப்பது மீண்டும் அவர்களை இன்னலுக்கு உட்படுத்துகின்ற ஒரு செயலாக கருதப்படுகின்றது. இது குறித்து உண்மையிலே நான் மிகவும் கவலை அடைகின்றேன். எனவே அரசு இந்த நீதியற்ற செயற்பாடுகளை இடைநிறுத்தி எல்லாவற்றையும் நடைமுறையில் உள்ள சட்டங்களுக்கு அமைவான முறையிலே செயல்பட வேண்டும் என்ற ஒரு விடயத்தையும் இந்த இடத்திலே நான் கூறிக்கொள்வதோடு, அது மாத்திரமல்ல, இன்று எங்களுடைய திருகோணமலை குச்சவெளி புல்மோட்டை பிரதேச மக்களுக்கு சொந்தமான வயல் குடியிருப்பு காணிகளையும் அங்குள்ள பௌத்த குருமார்களுடைய துணையுடன் There's no Tamil translation or people listening to. The honorable member is talking completely different topic. I don't want to disturb him, but he is talking about a Mudur land. But the topic today is all about the international agreements. So we, I think, have to have the discipline of talking to the topic that is relevant so that we can contribute to the debate. No, he has a right to speak. I acknowledge that right. ගරු ඉම්රාන් මාරූෆ් මන්ත්‍රතුමා ඔබතුමාගේ කතාව කරගන්න මාතෘකාට අනුකූලව කතා කරනවා මන්ත්‍රතුමා. அரசாங்கத்தை சேர்ந்த தரப்பினர்கள் பேசுகின்ற விடயம் உண்மையிலே வேடிக்கையாக இருக்கின்றது. ஏனென்றால் இந்த பார்லமன்றத்தை காலையிலே இருந்து பார்த்த ஒரு உறுப்பினராக இருந்தால் இவ்வாறு இந்த இடத்திலே பேச முடியுமா என்ற ஒரு கேள்வி எழும்புகிறது. ஏனென்றால் இன்று எந்த விவாதங்கள் எந்த பிரேரணை கொண்டு வருகின்றார்களோ அந்த விடயங்களைத்தான் இந்த பார்லமன்றத்திலே பேசுகின்றார்களா என்ற நிலைப்பாடு இன்று நாங்கள் விளங்கிக் கொள்ள வேண்டும். இன்று சில பார்லமன்ற உறுப்பினர்கள் அல்ல, சில அமைச்சர்களை எடுத்தால் இன்னும் பின்னே இருக்கின்ற ஒரு பார்லமன்ற உறுப்பினர் போன்று அவர்கள் செயல்படுகின்றார்கள். ஆகையால் இவ்வாறு எங்களுடைய பிரதேசத்திலே இருக்கின்ற குறைபாடுகளை பேசுகின்ற இந்த நிலையை கூட இந்த பார்லமன்றத்திலே மிகவும் தட்டி பறிக்கின்ற உறுப்பினர்களாக இருக்கின்ற ஒரு விடயம் உண்மையிலே ஒரு பாதிக்கின்ற ஒரு நிலைப்பாடாக இருக்கின்றது. இன்று எங்களுடைய பிரதேசத்திலே இந்த காணி விடயம் என்பது உண்மையிலே மிகவும் மோசமான ஒரு நிலைப்பாட்டுக்கு இன்று தள்ளப்பட்டிருக்கின்றது. இந்த விடயத்தை இந்த பார்லமன்றத்திலே பேசுவதற்கான நேரம் கிடைக்கின்ற சந்தர்ப்பத்தில் தான் ஒரு பார்லமன்ற உறுப்பினராக இந்த இடத்திலே நாங்கள் பேசலாம். இன்று அரசாங்கத்தில் இருக்கின்ற அமைச்சர்கள் நிலைப்பாடுகளை பார்க்கின்ற சந்தர்ப்பத்திலே சிலர் அமைச்சர்களாக இருந்து கொண்டு இன்னும் சென்ற அரசாங்கத்தை குற்றம் சாட்டுகின்ற ගරු ශාන් විජේලාන්ති සිල්වා මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. ගරු ශාන් විජේලාන්ති සිල්වා මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් දෙනවා. මුලස්සනේ හොබෝන ගරු මන්ත්‍රීතුමියනි, විශේෂයෙන්ම අද ජාත්‍යන්තර ගිවිසුම් පිළිබඳව කතා කරන මේ අවස්ථාවේදී අපි කවුරුත් දන්නවා ලෝකේ රටවල් නොයිකුත් අරමුණු ඉටු කර ගන්නට බොහෝ ගිවිසුම් සහ සම්මුතින් වලට එළඹෙනවා. මේ ගිවිසුම් සහ සම්මුතින් වලට එළඹෙනකොට අපට ඒ තුලින් යම් වරප්‍රසාද ලැබෙනවා. ඒ වගේම යම් අවස්ථාවල අපට ලැබුණු දේවල් අහිමි වෙලත් යනවා. අනේ නිසා ගිවිසුමකට ඇතුළත් වෙනකොට සිදුවන ලාභ සහ පාඩු කියන දෙක පිළිබඳවම අපි අවධානය යොමු කරන්න ඕන. මොකද අපේ රටේ ඉතිහාසය තුල අපි හුඟ කලක් මෙවැනි ගිවිසුම් වලට සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේම ගිවිසුම් පිළිබඳව අස්සන් තැබුවෙන් පස්සේ දෙපාර්ශවය ඒ ගිවිසුමේ අවසාන අංගයේ හැටියට අපි දකින්නේ. විශේෂයෙන් අපේ රටේ අස්සන් කරපු 1915 උඩරට ගිවිසුම, 1987 අස්සන් කරපු ජේ.ආර්. රජීව් ගිවිසුම එකම මේසයක් මත වාඩි වෙලා
අත්සන් කරපු ගිවිසුම් වුණත් මේ දෙකම අපි දකින්නේ බලෙන් අපි කෙරේ පටවපු ගිවිසුම් හැටියට. හැබැයි අපි දකිනවා ලබන මේ 10 වෙනිදාට 20 වෙනි සංවත්සරයේ සමරන මේ රටේ හිටපු ප්‍රතාපවත් ජනතා නායිකාවක් දිවංගත සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණිය. එතුමියගේ වකවානුව තුල අත්සන් කරපු සිරිමා ශාස්ත්‍රීය ගිවිසුම, ඒ වගේම ඉන්දිරා ගාන්ධි මැතිණියක අත්සන් කරපු කච්චදුව දූපතේ අයිතිය පිළිබඳ ගිවිසුමේදී අපට වාසිදායක තත්වයන් උද්ගත වුණා. මොකද විශේෂයෙන්ම අපි මේ දේ මතක් කරන්නේ අපේ රටේ ඉතිහාසයේ පුරා අපි මේ රාජ්‍යයේ බාරකරුවන් හැටියට යම් ගිවිසුමකට එළඹීමේදී අප වෙත එන වගකීම් සහ අපට බලය ලබා දෙන ජනතාවගේ හැඟීම් සිතුම් පැතුම් සහ අභිලාෂයන් කෙරෙහිත් අපේ විශේෂ අවධානය යොමු කරන්නට වෙනවා. අනේ නිසාම තමයි අදත් 1987 අත්සන් කරපු රජීව් ජේ.ආර් ගිවිසුම පිළිබඳ සමාජයේ විවිධ කතිකාවත තිබෙනවා. ඒ වගේම ඒ ගිවිසුමේ තිබෙන ආදීනවන් ගැන, ඒ වගේම එම ගිවිසුම තුළින් ඇති වුණු අනිතු ඵල විපාක ගැන බොහෝ දෙනා තුල විශාල කතාබහක් ඔබතුමාගේ කාලය අවසන් කරු මන්ත්‍රීතුමා. ඒ වගේම අපි මතක් කරන්නට විශේෂයෙන්ම අද සාකච්ඡාවේදී ප්‍රධාන කාරණයක් හැටියට මිලේනියම් චැලෙන්ජර් කෝපරේෂන් පිළිබඳව කතා වුණා. විශේෂයෙන්ම ඇමරිකානු රාජ්‍ය 2004 දී ආධාර දෙන වැඩපිළිවෙල වෙනස් කරලා අපිට ඉදිරි අවුරුදු 5 තුල ඇමරිකානු ඩොලර් මිලියන 480ක් ලබා දෙන වැඩපිළිවෙල පිළිබඳව තමයි ගරු මන්ත්‍රීතුමේනි අදහස් ඉදිරිපත් වුණේ. ඒ නිසා අද මේ පිළිබඳව විපක්ෂය මොන කාරණා ඉදිරිපත් කළත් ගෝඨාභය රාජපක්ෂ අතිගරු ජනාධිපතිතුමාගේත් මහින්ද රාජපක්ෂ ගරු අග්‍රාමාත්‍යතුමාගේ පාලනය යටතේ පවතින වර්තමාන රජය තුල රටේ නිදහසට, ස්වාධීනත්වයට, ස්වෛරී භාවයට සහ භෞමික අඛණ්ඩතාවයක අබමර රේණුවක හානියක් ඇති නොවන ආකාරයෙන් තමයි අපි මේ සියලු ගිවිසුම් වලට එළඹෙන්නේ කියන එකත් මේ ගෞරවනීය සභාවට මතක් කර දෙමින් කාලය ලබා දීම ගැන ඔබතුමීට ස්තුතිවන්ත වෙමි. නිහඬ වෙනවා. ගරු එච් නන්දසේන මන්ත්‍රීතුමා, ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. ගරු මූලසන් රෝඩ ගරු මන්ත්‍රීතුමනි, මේ යෝජනාව ඉතාම දීර්ඝ යෝජනාවක්. මේ සියලු කාරණා කතා කරන ඉතාම කාලය ප්‍රමාණවත් නොවන නිසා මේ යෝජනාවේ අවසානයේටම බලාපොරොත්තු වෙන ඇති කර ගැනීමට බලාපොරොත්තු වන ජාත්‍යන්තර ආර්ථික ගිවිසුම් පිළිබඳව රජ ස්ථාවරය මොකක්ද කියන කාරණේ පිළිබඳව යමක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අද මම හිතන්නේ මේකේ එතුමන් බලාපොරොත්තු වෙන එකම කාරණේ තමයි MCC ගිවිසුම් පිළිබඳව රජ ස්ථාවරය මොකක්ද කියන කාරණේ. ඉතාම පැහැදිලිවම ඉතාම පැහැදිලි නිශ්චිතයි. අතිගරු ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්වීම වැඩපිළිවෙල තුල පැහැදිලිවම දක්වලා තියෙනවා රටට අහිත කර කිසිම ගිවිසුමකට ඇතුළත් වෙන්නේ නැහැ කියන එක. කොහොම නමුත් මේ අභියෝග MCC ගිවිසුම මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් කියන ආයතනය ඇති කරගත්තේ ඇමරිකාවට අභියෝගයට ලක් වෙන කාරණා පිළිබඳව ඒවට විසඳුම් ලබා ගැනීමට. ඉතින් ඒ විසඳුම් ලබා ගන්න හදන්නේ ලංකාවට විසඳුම් ලබා දෙන්න නෙමෙයි, ඇමරිකාවට තියෙන අභියෝග දිනා ගන්න ජයග්‍රහණය කරන්න අනුගමනය කරන්නේ මොකක්ද කියන කාරණේ. ඉතින් විශේෂයෙන්ම පහුගිය කාලේ 2005 මේ අභියෝගතා ගිවිසුම අත්සන් කරගන්න උත්සාහ කරත් ඒ උත්සාහ නොකරපු නිසා 2010 මැතිවරණය වෙනකොට ඇමරිකාව උත්සාහ කරා මේ රටේ ආණ්ඩුව වෙනස් කරන්න. අපේ රටේ විතරක් නෙමෙයි, ඇමරිකාවට ප්‍රිය නොකරන රජයන් තිබුණා නම් ඒ හැම ආණ්ඩුවක්ම වෙනස් කිරීමට ඇමරිකාව උත්සාහ කරා. වැඩපිළිවෙලක් හැදුවා, රෙජිම් චේන්ජ් කියලා ව්‍යාපෘතියක් හැදුවා. ඒ රෙජිම් චේන්ජ් ව්‍යාපෘතිය නිසාම තමයි මම හිතන්නේ පහුගිය කාලේ අපේ අධිකෘත ජනතා මහින්ද රාජපක්ෂ මැතිතුමාට මහින්ද රාජපක්ෂ රෙජිමේ කියන නම දැම්මේ ඇමරිකාවේ. මේගොල්ලෝ ප්‍රකාශ කරාට රෙජිම් චේන්ජ් කියන ව්‍යාපෘතිය හැදුවේ ඇමරිකාවේ. හදලා උත්සාහ කරා ආණ්ඩුව වෙනස් කරන්න. ඒ ආණ්ඩුව වෙනස් කරන්න බැරි වුණ තැන තමයි නැවත වතාවක් ඒගොල්ලෝ 2010 බැරුණා 2015 ජයග්‍රහණය කරලා මේ ගිවිසුම ක්‍රියාත්මක කරන්න උත්සාහ කරා. මේකට සල්ලි වේදම් කරලා ආණ්ඩුවක් හදලා ආපසු අය නොකරන ක්‍රමයට ඩොලර් මිලියන 480ක් වගේ විශාල මුදලක් ආණ්ඩුවට මේ වෙන රටකට ලබා දෙන්න තියෙන හේතුව මොකක්ද කියන කාරණා තමයි වැදගත් වෙන්නේ. ඇත්තට මේදී ඇමරිකාවට විශාල අභියෝග දෙකකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. එක් කාරණාවක් තමයි ඇමරිකාවේ ඉන්දෝ පැසිෆික් කමාන්ඩෝ බලකාය රදවා කියන දූපත දියාගු ගාසියා කියන දූපත දැන් අභියෝගයට ලක් වෙලා තියෙන ප්‍රශ්නකට මැදිහත් වෙලා තියෙනවා. ඒ දූපත තවදුරටත් මේ කණ්ඩායම මේ පාත්තනෑන්ඩ
පුළුවන් දෙන කාරණේ. එක පැත්තකින් ඒ ආදිවාසීන් එක්සත් ජාතික මහා මණ්ඩලයට යෝජනාවක් ඉදිරිපත් කරලා මේක අත්පත් කර ගැනීම පිළිබඳ විරුද්ධත්වය ප්‍රකාශ කරලා යෝජනා සම්මත කරගෙන තියෙනවා. අනිත් පැත්තෙන් එක්සත් රාජධානිය ඇමරිකාවට අවුරුදු 60කට 1966 අවුරුදු 50කට ලබා දුන්න කාලේ අවසන් වෙලා තියෙනවා. ඒ නිසා තවදුරටත් දියාගු ගාසිය දූපතේ මේ හමුදා කාණ්ඩ රඳවා සිටීමේ ප්‍රශ්නයක් ඇතර ඇති වෙලා තියෙනවා. ඒක අභියෝගයක්. දෙවෙනි කාරණයම තමයි මේ චීනය විසින් ගෙනියන බෙල්ට් ඇන්ඩ් රෝඩ් කියන ව්‍යාපෘතිය. බෙල්ට් ඇන්ඩ් රෝඩ් කියන්නේ එක තීරයක් එක මාවතක් එහෙම නැත්නම් පැරණි සීද මාවත ව්‍යාපෘතිය. මේ ව්‍යාපෘතිය හරහා මේ දක්වාම ජපානය වගේ රටවලින් කොරියාව වගේ රටවලින් ගෙන නැව් ටික ආවේ මලක්කා සමුද්‍ර සංධිය හරහා. මලක්කා සමුද්‍ර සංධිය කියන්නේ ඇමරිකාවට හිතවත් රාජ්‍යන් කීපයක් තියෙන ස්ථානයක්. ඉන්දුනීසියාව, මැලේසියාව, සිංගප්පූරුව, බෝර්නියෝ, සුමාත්‍රා වගේ රටවල් මෙන්න මේ හරහා තමයි ගමන් කරේ. මේ ගමන් කිරීම චීනයට අවාසිදායක හින්දා චීනය දැන් මේ වෙනකොට තායිලන්තය හරහා ක්‍රා කියලා ඇලක් කපනවා. ඒ ක්‍රා කියන ඇලේ හරහා එන නැව් ඒකට කිලෝමීටර් 1200ක වාසියක් මේ නැව් ගමනය කරන නැව්වට ලැබෙන වාසියක් ලැබෙනවා. ක්‍රා හරහා විනාඩියකට කාලයක් ක්‍රා ඇල හරහා යන සියලුම නැව් ටික යන්නේ හම්බන්තොට වරායට. ඒකට හම්බන්තොට වරායට යන නැව් යනකොට බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමා. ගරු ගාමිණී ජයනන්ද වෙලේපඩ මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි මේ අත වශයෙන්ම මුලින්ම මගේ බලවත් අප්‍රසාදය පළ කරන්න කැමති නවක මන්ත්‍රීවරයෙක් විදිහට දැන් අපිට මේ වෙලාව විනාඩි 6ක් ලබා දීලා කතාව කරන්න එනකොට විනාඩි 3යි තියෙන්නේ. දැන් මේකට හේතුව තමයි අපි දැක්කා මේ 2015 පත් වුණ රජය නව ලිබරල්වාදී ආර්ථික ක්‍රමයක් ගෙනල්ලා වහබ්බාදයේ ගෙනල්ලා රාජ්‍ය ආරක්ෂාව නැති කළා බෝම්බ පුපුරන රටක් බවට පත් කරපු රජය අද විපක්ෂ වාඩිලා ඉඳගෙන පාර්ලිමේන්තුව තුළ අපිට මේ හම්බ වෙන වෙලාව අරගෙන රටේ ප්‍රශ්න කතා කරලා ජනතාවගේ ප්‍රශ්න කතා කරලා ආර්ථික තියෙන ගැටලු සාකච්ඡා කරලා ඒවට විසඳුම් යෝජනා ඉදිරිපත් කරන්න තියෙන වෙලාවත් උදරගෙන අපේ වෙලාව විනාශ කිරීම පිළිබඳ මගේ බලවත් කනගාටුව අප්‍රසාදයේ මුලින්ම පළ කරන්න කැමැති. ඒ වගේම තමයි අපි දකිනවා 2015 මේ පත් වුණ රජය නව ලිබරල්වාදී ආර්ථිකය කියන කඩතුරාවට මුවා වෙලා ගරු හර්ෂ මන්ත්‍රීතුමා මේ ගරු සභාපතිතුමනි ඒක මේ අපි වෙලා උදුරගත්තේ නෑ. ප්‍රශ්න අහන වෙලාවට අද පැය දෙකක් ගියා. ඒක හේතුව. ගරු මන්ත්‍රීතුමා ඔබතුමායි කතා කරගෙන යන්න. සම්පූර්ණ කාලය අවශ්‍යයි බාධා කළාට ආර්ථික ස්වාධිපත්‍ය අඩපණ කරන ක්‍රියාවලියකට පහුගිය රජය අවතීර්ණ වෙන්නේ ගරු රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාගේ රගර් කණ්ඩායමේ සෙල්ලම් කරපු එක එකම සුදුසුකමකට පත් කරගත්තු මලිස් සමරවික්‍රම මැතිතුමා ජාත්‍යන්තර වෙළඳාම හා සංවර්ධන උපමාර්ග පිළිබඳව අමාත්‍යාංශය කියලා අමාත්‍යාංශයක් හදලා මේකට පත් කළා. ලංකාවේ පුරවැසි භාවයේ නැති විදේශ පුරවැසියන් 3 දෙනෙක් මේ අමාත්‍යාංශ උපදේශකයන් විදිහට පත් කළා තමයි මේ විදේශ වෙළඳ ගිවිසුම් ටික අත්සන් කරන්න පටන් ගත්තේ. එහෙම ගත්තාම ඉක්ටා ගිවිසුම් පටන් අරගෙන සිංගප්පූරු වෙළඳ ගිවිසුම ඊළඟට ඇක්සා MCC දක්වා ඇවිල්ලා පරාජය වෙන අවස්ථාව වෙනකොට අර යන යකා කොරහත් බිඳගෙන යනවා කියන වගේ සියලුම ගිවිසුම් අත්සන් කළා මුළු ආර්ථිකම විජාතිකත්වයට පවරා දීලා යන්න තමයි මේගොල්ලෝ සැලසුම් කරගෙන හිටියේ. එහෙම සැලසුම් කරගෙන හිටපු සැලසුම තමයි අකර්මණ්‍ය වෙලා 2019 නොවැම්බර් වෙනකොට මේ ජනමතය අනිත් පැත්තට හරවලා අනිත් ගේන්න පුළුවන් උනේ. ඔබතුමාගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න අපි ඒකට උත්තර දෙන්නම්. තමුන්නාන්සලා ගානාවට අදාපු බදු පනත ගෙනල්ලා දාලා මෙතන පන්සල් පල්ලි දේවාල කෝවිල් වලින් බදු ගත්තා. දළදා මාලිගාවනුත් බදු ගත්තා. දළදා මාලිගාවනුත් බදු ගත්ත මිනිස්සු මෙතන ඇවිල්ලා කතා කරනවා බදු පිළිබඳව බදු ආදායම නැති වුණා කියලා. තමුන්නාන්සලා බදු දෙපාර්තමේන්තුව විනාශ කළා, රේගු දෙපාර්තමේන්තුව විනාශ කළා. බිලියන 32ක බදු වංචා කළේ තමුන්නාන්සලාගේ කාලේ. තමුන්නාන්සලා මොනවද මේ කතා කරන්නේ මහලොකු ආචාර්යතුමා? කොහෙද ඒ වෙලාවේ හිටියේ? තමුන්නාන්ස ඒ වෙලාවේ කතා කරන්න එපා බදු නැතුව අර ප්‍රාඩෝ ටික එළියට දානකොට. දැන් මෙතන කතා කරන්නේ. ඒක නිසා අරු මූලාසනාරුඬ මන්ත්‍රීතුමනි අපි කියන්න කැමති මෙවැනි පසුබිමක් යටතේ අකර්මණ්‍ය වෙච්ච දේශීය කර්මාන්ත කඩාගෙන වැටිච්ච කර්මාන්ත කරුවන්ට වහබොණ්ඩ සිද්ධ වෙච්ච ආර්ථික ඔබතුමායි කාලය අවසන් ගරු මන්ත්‍රීතුමා මේ බාධා කළා 2019 නොවැම්බර් මාසයේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා විසින් බාරගන්නේ මේ ක්‍රමය දැකලා ආර්ථිකයේ විනිවිද දැකලා දිගුකාලීන ආර්ථික සැලැස්මක් ඇතුව දේශීය ආර්ථිකයක් ගොඩනගන්න පුළුවන් දේශීය ආයෝජකයන්ට මුල් තැන දෙමින් ජාත්‍යන්තර වෙළඳ ගිවිසුම් අවශ්‍ය නම් ඒවටත් අවතීර්ණ වෙමින් අකණ්ඩ ආර්ථික වෘද්ධියක් අත්පත් කරගන්න විදියට
ඉදිරි වෙළඳ කිවිසුම් වලට අපේ රජයේ ප්‍රවේශ වෙනු ඇති බවට අපිට විශ්වාසයක් තිබෙන බව අපි විපක්ෂයට කියා දෙන්න කැමති මේ අවස්ථාවේදී බොහොමත් ස්තුතියි. ගරු සිතාසිවම් වියලේන්ද්‍ර මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 3ක කාලයක් තියෙනවා. கௌரவ சபைக்கு தலைமை தாங்கும் கௌரவ உறுப்பினர் அவர்களே, எந்த ஒரு சர்வதேச ஒப்பந்தங்களை மேற்கொள்கின்ற பொழுது மிக சர்வதேச ஒப்பந்தமாக இருக்கலாம் அல்லது உள்நாட்டு ஒப்பந்தமாக இருக்கலாம். எந்த ஒரு ஒப்பந்தத்தை மேற்கொள்ளும் பொழுது நாங்கள் கவனிக்க வேண்டிய விஷயம் 2 விடயங்கள் மிக முக்கியமாக அமைகின்றது. ஒன்று, எமது நாட்டினுடைய பௌதிக வளத்தை பாதிக்கின்ற எந்த ஒப்பந்தங்களை நாங்கள் மேற்கொள்ள முடியாது. அதே போன்று எங்களுடைய மனித வளத்தை பாதிக்கின்ற ஒப்பந்தங்களை மேற்கொள்ள முடியாது. ஆகவே சர்வதேச ரீதியிலான ஒப்பந்தங்களாக இருக்கலாம், உள்நாட்டு ஒப்பந்தங்களாக இருக்கலாம். இவ்விரு ஒப்பந்தங்களும் எமது நாட்டினுடைய பௌதிக வளத்தையும் மனித வளத்தையும் பாதுகாத்து அதை மேம்படுத்துவதாகத்தான் அமைய வேண்டும். காலத்துக்கு காலம் மாறி மாறி வருகின்ற அரசாங்கங்கள் அவ்வப்போது பல்வேறுபட்டதான சர்வதேச உள்நாட்டு ஒப்பந்தங்களை மேற்கொள்கின்றன. ஆனால் அவை எமக்கு ஆரோக்கியமான ஒரு சுமூகமான நிலையை தோற்றுவிக்கக்கூடிய ஒரு ஒப்பந்தங்களாக இருந்தால் அது வரவேற்கக்கூடியதாக இருக்கும். ஆனால் அது மாறாக எமது நாட்டினுடைய பௌதிக வளத்தை சிதைப்பதாகவோ அல்லது மனித வளத்தை சிதைப்பதாகவோ அல்லது இன்னொரு நாட்டுக்கு அதை தாரை வார்ப்பதாகவோ அமையுமானால் அது எமது நாட்டுக்கு ஒரு பாரிய பின்னடைவை கொண்டு வருவதாகத்தான் அமையும். ஆகவே இந்த சர்வதேச ஒப்பந்தங்கள் என்பது எமது நாட்டினுடைய நலனை கருத்தில் கொண்டு மேற்கொள்ளப்பட வேண்டும். அத்துடன் கடந்த 3 தசாப்த கால யுத்த காலத்திலே வடகிழக்கு மாகாணங்களிலே பாதிக்கப்பட்டிருக்கின்றதான பல்வேறு பின்தங்கிய கிராமங்களை அபிவிருத்தி செய்ய வேண்டும். அங்கிருக்கின்ற மக்களுடைய பல்வேறு குறைபாடுகள் இருக்கின்றன. அந்த குறைபாடுகளை நிவர்த்தி செய்வதற்கான வேலை திட்டங்களை முன்னெடுக்க வேண்டும் என்ற விடயங்களை நாங்கள் கடந்த காலம் முதல் நாட்டினுடைய ஜனாதிபதி பிரதமர் அவருடைய கவனங்களை கொண்டு சென்றிருந்தோம். அந்த அடிப்படையிலே பின்தங்கிய கிராம அபிவிருத்தி, அதிலும் குறிப்பாக வடகிழக்கு மாகாணங்களிலே யுத்தத்தினால் பாதிக்கப்பட்ட பகுதிகளை மேம்படுத்துவதற்கான வாழ்வார கட்டமைப்புகளை ஏற்படுத்துவதற்கான வேலை திட்டங்களை இப்பொழுது அரசாங்கம் முன்னெடுப்பதற்காக சில வேலை திட்டங்களை ஆரம்பித்திருக்கின்றன. வறுமை ஒழிப்புக்காக முன்னாள் கௌரவ அமைச்சர் பசில் ராஜபக்ச அவருடைய தலைமையிலே ஜனாதிபதி செயலணி ஒன்று உருவாக்கப்பட்டு அந்த அடிப்படையிலே அந்த செயலணி சார்ந்த செயற்பாடுகளும் நேற்றைய முந்தைய தினம் பின்தங்கிய கிராம அபிவிருத்தி சார்ந்த வேலை திட்டங்களும் எனக்கு உரிய ஒரு அமைச்சாக தரப்பட்டிருக்கின்றது. அந்த வேலை திட்டங்களை கொண்டு முடிந்தளவு எங்களுடைய மக்களுக்கான சேவைகளை நாங்கள் செய்வதற்கு கவனமாக இருக்கின்றோம். ஆகவே அதை நீங்கள் இருந்த காலத்திலே தரமுயர்த்தி கிழித்த கிழிவை பார்த்தோம். தமிழ் மக்களின் பிரச்சனையை வைத்துக் கொண்டு அரசியல் லாபம் தேட வேண்டாம். கடந்த காலத்தில் நீங்கள் ஆளுங்கட்சிக்கு முட்டுக்கட்டை கொடுத்து கல்முனையிலே வந்து அந்த கல்முனை பிரதேச தரமுயர்த்திருக்கலாம். அவ்வாறு தரமுயர்த்தாமல் காலத்தை நேரத்தை வீணடித்து விட்டு தயவு செய்து இன்னும் ஒரு 5 வருடத்தை வீணடிக்க நாங்கள் தயாரில்லை. எங்களுடைய மக்களுக்கான சேவைகளை நாங்கள் கட்டியெழுப்ப வேண்டும். எங்களுடைய மக்களுக்கான தேவைகள் மலைபோல் குவிந்து காணப்படுகிறது. அங்கு பல்வேறுபட்ட அதாவது பெண்கள் தலைமையான குடும்பங்கள் இருக்கின்றன, யுத்தத்தால் பாதிக்கப்பட்டவர்கள் இருக்கின்றார்கள், மாற்றுத்திறனாளிகள் இருக்கின்றார்கள். இவ்வாறு பல்வேறுபட்ட பிரச்சனை மக்களுக்கு இருக்கின்றது. அந்த மக்களுடைய பிரச்சனைகளை வைத்து நாங்கள் ஒருபோதும் ஒரு அரசியல் செய்ய முடியாது. அந்த பிரச்சனைகளுக்கான தீர்வை நாங்கள் பெற்றுக் கொடுக்க வேண்டும். அந்த மக்களுடைய அடிப்படை தேவைகளை நாங்கள் பூர்த்தி செய்ய வேண்டும். அதற்காகத்தான் அரசாங்கத்துடன் இணைந்து பல்வேறு வேலை திட்டங்களை நாங்கள் முன்னெடுத்து வருகின்றோம். வருங்காலங்களிலும் நிச்சயமாக அரசாங்கத்துக்கூடாக பல்வேறு வேலை திட்டங்களை எமது மக்களின் நலனுக்காகவும் இந்த நாட்டினுடைய மக்களின் நலனுக்காகவும் முன்னெடுப்போம் என்பதை இந்த உயரிய சபையில் நான் கூறி வைக்க விரும்புகிறேன். நன்றி. ගරු උපුල් ගලප්පත්‍රි මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 6ක කාලයක් තියෙනවා. ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමියනි, අද සහ ඊයේ දවස් දෙකේම අපේ කොරෝනා ගැන විශේෂයෙන් මේ පාර්ලිමේන්තුවේ කතා වුණා. මොකද මාත් වෛද්‍යවරයෙක් විදිහට අවුරුදු 13ක් රජයේ රැකියාව කරා. ඒ නිසා ලෝක වසංගත රෝගයක් ව්‍යාප්ත වෙනකොට සාමාන්‍යයෙන් ඒක අවදි 3ක් හරහා තමයි ව්‍යාප්තිය සිද්ධ වෙන්නේ. ඒක පළවෙනි අවධිය තමයි අපි පසු කරේ පහුගිය මාර්තු 11 ඉඳලා අප්‍රේල් 30 කාලය දක්වා. ඒ කාලය තුල අපි ලෝකයට ආදර්ශයක් දෙමින් ඒ අවධිය පසු කරා, විශිෂ්ට ලෙස ඒ කොරෝනා රෝගය මැඩලමින්. ඒකදී විශේෂයෙන් මතක් කරන්න ඕන නායකත්වයේ දීපු අපේ අතිගරු ජනාධිපතිතුමා, ඒ වගේම සෞඛ්‍යාංශ, ඒ වගේම රණවිරුවන් සහ විශේෂයෙන්ම ජනතාව ඒ දක්වපු සහයෝගය නිසා තමයි ඒ අවධිය අපිට පසු කරන්න පුළුවන් උනේ ඉතාමත්ම සාර්ථක ලෙස. ඒක නිසා තමයි අපි දෙවනි අවධියට එනකොට ඔය කියන අපි අර කියන හැම ඇන්ඩ් ඩාන්ස් අවධියේ හැම අවධිය අපි පසු කරා ඉතාමත්ම සාර්ථකව. ඒ වගේම ඩාන්ස් අවධිය තමයි දැන් අපි පසු වෙන්නේ. ඒ කියන්නේ අපි උච්චාවචන අවධියට තමයි දැන් පත් වෙලා තියෙන්නේ. නිසා අපි අර හැම අවධියේ ඉඳලා ඩාන්ස් අවධියට එනකොට අපි ලෝකේ ඒ කොරෝනා වසංගතය මැඩලීම අතින්
දෙවෙනි ස්ථානයට දැන් පත් වෙලා තියෙනවා. අපි එක්සිට් ස්ට්‍රැටජි එක තාමත්ම සාර්ථකව ලෝකෙටත් ආදර්ශයක් දෙමින් මම හිතන්නේ ඔය ප්‍රමුඛ පෙළේ විශ්වවිද්‍යාලත් අපේ ඒ එක්සිට් ස්ට්‍රැටජි එක අධ්‍යයනය කළා තමයි ඒ රටවල් වලත් ඒක අරගෙන ගියේ. ඒ නිසා අපි විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ ඒකට නායකත්වයේ දීපු අතිගරු ජනාධිපතිතුමාට. ඒ නිසා අපි දැන් ඉන්නේ ඩාන්ස් අවධියේ. ඒ කියන්නේ උච්චාවචනය වන අවධියේ. ඒ නිසා අපේ කන්දකාඩු, ඒ වගේම වැලිසර, ඒ වගේම මිනුවන්ගොඩ මේ මෑතකදී ඇතිවෙච්ච තත්ත්වය සාමාන්‍යයෙන් ඒ තත්ත්වයන් අපි පාලනය කරන්න අර වගේ රට වහන්නම අවශ්‍ය නැහැ. එහෙම රට වහන්න නෙවෙයි අපි ඒ සඳහා ඒ අදාළ ප්‍රදේශ ඒ පාලනයකට නතු කිරීම තමයි කළ යුත්තේ. ඒ නිසා අපි ඒ සඳහා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග ඉතාමත්ම සාර්ථක ලෙස ගණමින් ඉන්නවා. ඒ වගේම ගන්න පුළුවන් හැකි තත්ත්වයක් තියෙනවා. මොකද ඒ සඳහා අපිට හොඳ සෞඛ්‍ය ශේෂ්ත්‍රයක්, ඒ වගේම රණවිරුවන්, ඒ වගේම ජනතාවත් ඒ සඳහා හොඳ අවධියෙන් සහ ඒ උපදෙස් පිළිපදමින් ඉන්නවා. නිසා අපි ලෝක සෞඛ්‍ය සංවිධානය කියන විදිහට අර තුන්වෙනි අවධියට එන්න සාමාන්‍යයෙන් 2022 වගේ තමයි ඒ තුන්වෙනි අවධියට එන්නේ. සාමාන්‍ය වශයෙන් පාලනය වන අවධිය හෝ වැක්සීන් එකක් නැත්නම් ප්‍රතිශක්තිකරණ එන්නතක් හඳුනා දීමෙන් රෝගය පාලනය කරන්න අවධිය. ඒ නිසා අපි දැන් පසු වෙන්නේ මේ ඩාන්ස් අවධිය නැත්නම් උච්චාවචර අවධියේ. නිසා අපි ඒක තාමත්ම සාර්ථකව මැඩලමින් ඉන්නවා. නිසා අපි අපේ ගරු විපක්ෂ මන්ත්‍රීවරුන් කියන ආකාරයට අපි අමාරු වැටෙන තත්ත්වයක් නැහැ. නිසා අපි කියන්න ඕනේ මේ රටේ හොඳ සෞඛ්‍යයක් තියෙනවා. විනාඩි 2ක කාලයක් තියෙනවා. හොඳ සෞඛ්‍යයක් තියෙනවා. නිසා අපි ඒ සඳහා ක්‍රියාත්මක ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නවා. ඒ වගේම අද දවසේ මේ ජාත්‍යන්තර වෙළඳ ගිවිසුම් ගැන කතා කරනකොට අපිට ඇත්තටම අපි පහුගිය අවුරුදු 4මාරේ වෛද්‍යවරු විදියට, වෘත්තිකයන් විදියට අපි පාරේ හිටියේ මේ වෙළඳ ගිවිසුම් 3ක් පහුගිය රජය විසින් ගෙන්න ආවා. ඒවා වෙළඳ ගිවිසුම් නෙවෙයි. ඒවා වෙළඳ භාණ්ඩ හා සේවා ගිවිසුම්. අපේ රට සේවාවන් සඳහා විවෘත කරන්න ගත්තා ඉන්දියාව සහ සිංගප්පූරුවට. එහෙම වුණා නම් අද වෙනකොට ගිවිසුම් අත්සන් කරා නම් අද පෙට්ටි කඩකාරයෙක් ඉඳලා ඉහළම රැකියාව දක්වා ඔය ඉන්දියානු සහ සිංගප්පූරු ජාතිකයන් මෙහි ඇවිල්ලා වැඩ කරන්න පටන් අරගෙන. නිසා අපි වෘත්තිකයන්ගේ ජාතික පෙරමුණ විදිහට, වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදිහට අපි පැහැදිලි තත්ත්වයක් කිව්වා මේ රටේ ජාතික වෙළඳ ප්‍රතිපත්තියක් නැතුව මේව අත්සන් කරන්න එපයි කියලා. ඒ නිසා තමයි අපි මහජන සේවා කොමිෂන් සභාවක් අපි දැම්මා. අපේ මේ දැන් ඉන්න අපේ මහ බැංකුව අධිපතිතුමාගේ නායකත්වයෙන් ඒ සභාපතිත්වයෙන් මහාචාර්ය WD ලක්ෂ්මන් මහතාගේ සභාපතිත්වයෙන් ඒකේ වාර්තාව මේ තියෙන මම ඒක සභාගත කරනවා වෘත්තිකයන්ගේ ජාතික පෙරමුණ විදියට. ඒතරුත් එහාට ගිහිල්ලා අපි කියනකොට වෙළඳ ප්‍රතිපත්තියක් ඕන කියලා කියනකොට මම හිතන්නේ අපේ ජාත්‍යන්තර වෙළඳ අමාත්‍ය මලික් සමරවික්‍රම ඇමතුමා මම හිතන්නේ හර්ෂ අපේ ඇමතුමා දන්නවා එතුමා ගෙනාව නව වෙළඳ ප්‍රතිපත්තිය ජාතික වෙළඳ ප්‍රතිපත්තිය වෙනුවට නව වෙළඳ ප්‍රතිපත්තිය කියන ව්‍යාජ ලේඛනයක්. මේක මේ රටේ උත්තරීතර පාර්ලිමේන්තුව නොමග යවුවා. ඒ වගේම මේ රටේ ජනතාව නොමග යවුවා. ඒ වගේම කැබිනට් මණ්ඩලයත් නොමග යවලා. මේ තියෙන්නේ නව වෙළඳ ප්‍රතිපත්තිය අවසාන වාර්තාව. නිසා මේ තියෙන්නේ ඒ පොලිසි එක නිව් ට්‍රේඩ් පොලිසි. මම මේකත් සභාගත කරනවා. නිසා මේ ව්‍යාජ තත්ත්වයන් ඔස්සේ තමයි පහුගිය ආණ්ඩුව පහුගිය අවුරුදු 4මාරේ මේ රටේ ජනතාව ඇන්දෙව්වේ. මේ රටේ වෘත්තිකයන් අන්දන්න හැදුවේ. නමුත් වෘත්තිකයන් ඒවට හරි පිළිතුරු දුන්නා. ඒක නිසා තමයි මේ ගිවිසුම් තුනම අත්සන් කරගන්න බැරි වුණේ. නිසා MCC ගිවිසුම ගැන කතා කරනකොට ඒකට අපේ ජනාධිපතිතුමා පත් වෙච්ච ගමන්ම ඒකට මහාචාර්ය ලලිත සිරි ගුණරුවන් මහතාගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් සමාලෝචන කමිටුවක් දැම්මා. ඒ කමිටුවේ නිර්දේශ කරන විශේෂයෙන්ම මට තත්පර 30ක් දෙන්න ගරු මන්ත්‍රීතුමනි. ඒකදී විශේෂයෙන්ම නිර්දේශ කරනවා නියාමන සහ නිර්දේශ මේ ගිවිසුම ක්‍රියාත්මක කළහොත් රටේ අනාගතයට ජාතික ආර්ථිකයට හා ස්වෛරීත්වයට විය හැකි විවිධාකාර හා බහුශේෂ්ත්‍රීය බලපෑම් ශ්‍රී ලංකාව වෙනුවෙන් ශ්‍රී ලංකා රජයේ පාර්ශවය විසින් නිසි හා ප්‍රමාණවත් ලෙස අධ්‍යයනය කරනු ලැබ නැත. මේ අන්න ඒ වගේ තත්ත්වයක් ඔස්සේ තමයි MCC ගිවිසුම අත්සන් කරන්න යන්න හැදුවේ. එදා අපි ගිහිල්ලා සාකච්ඡාවට එනකොට විපක්ෂ නායකතුමත් එක්ක කිව්වා MCC ගිවිසුම අත්සන් කරන්න ඕනේ. ඕකේදී අපිට ප්‍රධානයන් වැදගත් මංගල සමරවීර මහත්මයා කිව්වා අර අඳුරු වලාවක රිදී රේඛාවක් තියෙන්න ඕනේ කියලා. ඒ නිසා පාස්කු ප්‍රහාරයෙන් පස්සේ MCC ගිවිසුම අනිවාර්යෙන් අත්සන් කරන්න ඕනේ. මේ ප්‍රධානයන් අපිට වැදගත් කියලා. නමුත් ඒක අත්සන් කරා නම් අද මේ රට මේ තත්ත්වේ නැහැ. අපේ ආරක්ෂාව ඉවර වෙලා. ස්වෛරීත්වය ඉවර වෙනවා. බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි.
ගරු තාලක පාරුසුරි මන්ත්‍රතුමා ඔබතුමාට විනාඩි 7ක කාලයක් තියෙනවා. හර්ෂ සිලවන් ගරු මන්ත්‍රී. මම ගෙනාපු සභාව කල් දැමීමේ යෝජනාව ඒ අවස්ථාවේදී මෙතුමා කියපු කතාවක් නිවැරදි කරන්න ඕනේ. මලික් සමරවික්‍රම මෙතුමා අද මෙතන නැති නිසා එම ව්‍යාජ ලේඛනයක් නෙමෙයි. ඒක තමයි ආණ්ඩුවේ ප්‍රතිපත්තිය හැටියට ගෙනාවේ. එතුමා කිව්වා මේ පෙට්ටි කඩවල ඉඳලා ඉන්දියන් ජාතිකයෝ මෙහෙට ගේන්න පුළුවන් කියලා. 4 වෙනි මාදිලිය එහෙමත් නැත්නම් මෝඩ් 4 ඒ කියන්නේ ඒ වෘත්තිකයෝ හෝ සාමාන්‍ය රැකියාවල් කරන පුද්ගලයෝ රටවල් දෙකක් අතර මාරු කරන්න හැකියාවක් ඒ ගිවිසුමේ තිබුණ නැහැ කියන එක ගරු මන්ත්‍රීතුමාට මතක් කරන්න කැමතියි. ගරු උප මන්ත්‍රීතුමා නවසීලන්ත ජාතිකයා විසින් ඒ නවසීලන්ත ජාතිකයා මේ දිත්ව පුරුෂභාවය ගැන මෙතුමලා කතා කරනවා. නමුත් නවසීලන්ත ජාතිකයෝ තමයි මේ වාර්තා හැදුවේ. එතුමාගේ මේ රිසර්ච් පේපර් එකකට තමයි මෙතුමන්ලා බොරුවට නිකන් නිව් ට්‍රේඩ් පොලිසි කියලා අස්සම් කරලා ඒකට දැම්මේ. ප්‍රශ්නයක් නෙවෙයි ගරු මන්ත්‍රීතුමා. ගරු තාලක පාරුසුරි මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 7ක කාලයක් තියෙනවා. ස්තුතියි මූලස්ථාරට මන්ත්‍රීතුමනි මම හිතනවා ඇත්ත වශයෙන්ම අපේ හර්ෂ ඩිසිල්වා අපේ මන්ත්‍රීතුමා මේ ගෙනාපු යෝජනාව හොඳ යෝජනාවක් අපිට විවෘත විවාදයක් මේ පිළිබඳව පවත්වා ගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මම එතුමාට තවත් දුරටත් ස්තුති කරන්න කැමතියි. මොකද එතුමා යෝජනාව ගෙනාව විතරක් නෙවෙයි මේ සභාවේ දිගටම එතුමා රැඳී සිටීම පිළිබඳව හුඟක් වෙලාවට සමහර മന്ത്രിවරු ඒ යෝජනා ගෙනාපුවෙන් පස්සේ ඒ එතුමාගේ කතාව කරලා ඊට පස්සේ ඒ සභාවෙන් ඉවත් වෙනවා. ඒ නිසා අනික් ඒ മന്ത്രിවරුන්ගේ අදහස් වලට සවන් දීපයකටත් මගේ ස්තුතිය මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරන්න කැමතියි. ගරු මූලස්ථාන මන්ත්‍රීතුමනි අපේ ඉංග්‍රීසි ජාතික ඒ දර්ශනවාදී තෝමස් හොබ්ස් කියනවා law neither makes the sovereign nor limit his authority. It is might that makes the sovereign and law is merely what he commands. දැන් මම හිතන්නේ මේක මේ කියමනදී අපි කල්පනා කරලා බැලුවොත් එහෙම අද වුණත් වැදගත් වෙනවා. අන්තිමටම අපි මොන ජාත්‍යන්තර ගිවිසුම් ගැන කතා කරත් අන්තිමටම ඒ ශක්තිය තිබෙන නැත්නම් ඒ බලය තිබෙන ඒ රටවල් වලට තමයි ඊපස්සේ මේ ගිවිසුම් වලින් යම් කිසි විදියකට ඒ වාසියක් ලබා ගන්න පුළුවන් වන්නේ. අද ජාත්‍යන්තර ගිවිසුම් 10000ක් වගේ ප්‍රමාණයක් තිබෙනවා. දැන් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ඒ ආරම්භ කරනකොට වුණත් ඒ රටවල් පහකට විශේෂ බලයක් දීලා තිබෙනවා. ඒ වීටෝ පවර් කියලා ඒ බලයක් දීලා තිබෙනවා. එතකොට අනික් රටවල් වලට මේ බලය නැහැ. ඒක යම්කිසි සාධාරණත්වයකුත් තිබෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 1950 පටන් ගන්නකොට ඒ අඩුම රටවල් ඒ කුඩාම රටවල් 10 බැලුවොත් එහෙම ඒ රටවල් 10 ලක්ෂ මිලියන 50ක වගේ ජනග්‍රහණයක් හිටියා. අද එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ඒ කුඩාම රටවල් 10 දිහා බැලුවොත් එහෙම ඒක මිලියන 2කට වඩා ඒ ජනග්‍රහණයක් නැහැ. ඒකට මේ විදේශ බලවත් රටවල් ඒ යම්කිසි විදියකට ඒ කට්ටියගේ අවශ්‍ය කාරණා ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි මෙතනදී මේ ජනතා අභිලාෂත් විශේෂයෙන්ම වැදගත් වෙනවා. අපි ගත්තොත් එහෙම එක්සත් ඇමරිකාව අපි දන්නවා හුඟක් මේ ගිවිසුම් වලට ඒ කට්ටිය අසං කරලා නැහැ. ඒ වගේම මේ කට්ටිය රැටිෆයි කරලත් නැහැ. ඒකට මේ සමහර ගිවිසුම් වලට ඒ කට්ටිය අසං කරලා ඊන් පස්සේ ඒ අභිලාෂ වෙනස් වෙනකොට ඒ ගිවිසුම් වලින් ඉවත් වෙලා තිබෙනවා. එතකොට මේ ජනතා පරමාධිපත්‍යයේ යම්කිසි විදියකට වෙනසක් වෙනවා නම් ඉතින් මම හිතන්නේ මේ ජනතාවට අයිතියක් තිබෙනවා ඒ සමහර ගිවිසුම් වලින් ඒ ඉල්ලා අස් වෙන්න. ඉතින් මම හිතන්නේ ඒ නිසා අපි මේ ගිවිසුම් ගැන කතා කරනකොට අපි මේ දෙපැත්තම බලන්න අවශ්‍යතාවයක් තිබෙනවා. ඒ වගේම අපේ මෙතනදී විශේෂයෙන්ම ඒ අර ට්‍රේඩ් ගැන නැත්නම් එහෙම නැත්නම් වාණිජ්‍ය පැත්තේ වෙළඳ ගිවිසුම් ගැන සාකච්ඡා කරා. මම අපේ හර්ෂ මන්ත්‍රීතුමත් එක්ක එක්ව වෙනවා. අපි අනිවාර්යයෙන්ම මේ වෙළඳ ගිවිසුම් වලට එකග වෙන්න අවශ්‍යතාවයක් තිබෙනවා. අපි ගත්තොත් එහෙම හැබැයි මෙතනදී මේ ගිවිසුම් වලට එකග වෙනකොට එකග වෙනවද නැද්ද කියන එක නෙමෙයි මෙතනදී තිබෙන මූලික ගැටලුව. මෙතුමා රිකාඩෝ ගැන කතා කරා. ඒක සම්පූර්ණ සත්‍යයක්. එහෙම මේ අපි මොනවා හරි බැරියර්ස් ටු එන්ට්‍රීස් දානවා නම් එතකොට කෑගල්ලයි එහෙනම් ගම්පහ හතරත් ඊට පස්සේ මොකක් හරි බදු ගහන්න පුළුවන්. ඒ ගහන එකේ කිසිම තේරුමක් නැහැ. හැබැයි අපි මේ ගිවිසුම් වලට ඉදිරිපත් වෙනකොට මේ රටවල් වලට කොච්චර ප්‍රතිලාභයක් ලැබෙනවද වාසියක් ලැබෙනවද කියන එක අපි කල්පනා කරලා බලන්න ඕනේ. විශේෂයෙන්ම දැන් අර සිංගප්පූර් ගිවිසුම වගේ ගිවිසුමකට අපි අස්සම් කරනකොට ඒ කට්ටියට අපි අපේ අහසය ඒ බල සීමාව පාවිච්චි කරන්නත් ඒ වගේම මුහුදේ තිබෙන
සම්පත් පාවිච්චි කරන්නත් අපි ඒ කට්ටියට දුන්නා. නමුත් ඒ කට්ටිය අපිට ඒ වරප්‍රසාදය අහපව දුන්නේ නැහැ. ඒකට මේ ගිවිසුම් වලදී ඇත්ත වශයෙන්ම මේ සිංගප්පූරු ආණ්ඩුව වුණත් කිව්වා මේ කට්ටිය අසම් කරපු හොඳ ගිවිසුමක් කියලා. ඒ වගේම ඒ කාලෙත් එක්කත් මේ ගිවිසුම අපි බලන්න ඕනේ. මම හිතන්නේ අපේ හර්ෂ ඩි සිල්වා මන්ත්‍රීතුමා දන්නවා අපි ওই ආසියාන් ඒ රටවල් මම හරියටම දන්නේ නැහැ 1960 ගණන් වල මම හිතන්නේ ඒ කට්ටිය ගිවිසුම වලට එනකොට ලංකාවටත් ආරාධනා කරා. නමුත් ඒ ඉන්දියාවේ ඒ වගේම සෝවියට් රුසියාවෙත් යම් කිසි විදිහකට මේක ඇමරිකන් ඔබතුමාට තව විනාඩි දෙකක කාලයක් තියෙනවා. ඇමරිකන් වාදී සංවිධානයක් කියලා ඒ ආකල්පයක් තිබිච්ච නිසා අපි ඒ ආසියානු රටවල් වලට අපි ඇතුළුනේ නැහැ. හැබැයි ඊයින් පස්සේ ප්‍රේමදාස මහත්තයාගේ කාලේදී ඒ උත්සාහයක් දරුවා ආපහු ආසියානු රටවල් එක්ක එක්කව වෙන්න. හැබැයි දැන් අද ආසියානු රටවල් වලට එදා එක්කව වුණා නම් මම හිතන්නේ අපිට අද රටේ තත්ත්වය මීට වඩා වෙනස් වෙනවා කියලා අපි කවුරුත් දන්නවා. අද අපි මොන හරි දෙයක් චීනයට අපනයන කරනවා නම් අපි ඒ ආසියානු රටවල් වලින් අපනයන කරනවට වඩා ඒ 110ක වගේ බද්දක් ගෙවන්න වෙනවා. ඉතින් දැන් අපි අහපොව දැන් මේ ආසියාන් අපි එකවෙන් හදනකොට ඊයින් පස්සේ සමහර රටවල් අපි ඊයින් පස්සේ වැළැක්කුවා 1990 ගණන් වලදී. ඊට පස්සේ දැන් අහපොව අපි එකවෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතන්නේ එදා තිබිච්ච දේශපාලන පසුබිමත් ඒ වගේම අද තියෙන දේශපාලන පසුබිමත් වෙනස් වෙනකොට සමහර වෙලාවට අපි මේ ගිවිසුම් පිළිබඳව තිබෙන අපේ අදහස් අපි වෙනස් කරගන්න වෙනවා. ඒක ඒ වෙලාවත් එක්ක වෙනස් කරගන්න වෙනවා. ඉතින් මම හිතන්නේ මෙතනදී මේ යම් කිසි විදියකට ඒ ගිවිසුමක් හොඳයිද නරකයිද කියලා අපි කල්පනා කරලා බලනකොට ඒ කාලෙත් එක්කත් අපි යම් කිසි විදියකට බලන්න උවමනාවක් තිබෙනවා. ඉතින් ඒ නිසා ඉදිරියේදීත් අපි ඒ වගේම මම හිතන්නේ මෙතනදී සමහර മന്ത്രിවරු එක දේවල් කිව්වා. අපේ එක മന്ത്രി කෙනෙක් කිව්වා මේ චීන දූත පිරිසක් එනවා කියලා. ඉතින් දැන් අපි මේ කොරෝනාත් එක්ක ජීවත් වෙනකොට මේ කට්ටියට එන්න එපා කියන්නද කියලා මම අහන්න කැමතියි. දැන් අපි අර එයා බබල් කන්සෙප්ට් එක අපි ඉදිරියේදී ගේන්න හදනවා. දැන් අපිට සමහර කට්ටිය කියනවා මේකට එන්නතක් එන අවුරුද්දේ විතර වෙනකොට එනවා කියලා. අපිට මේකට බැරි වෙලාවත් එන්නතක් හොයාගන්න බැරි වුණොත් අපිට මෙහෙම දිගටම ජීවත් වෙන්නද කියන එක මම ප්‍රශ්න කරනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපි මේවා ප්‍රායෝගිකව නිකන් අර දේශපාලන ලකුණු දාගන්න විතරක් හදන්නේ නැතුව අපි කල්පනා කරන්න ඕනේ. ඒ චීන දූත පිරිසක් විතරක් නෙවෙයි ඉදිරියේදී ඒ ඇමරිකන් දූත පිරිසකුත් එනවා ලංකාවට. ඉතින් මේ එන එක ඒක නරකයි කියනවා කියන එක නෙවෙයි මම කියන්නේ. මම හිතන්නේ මෙතනදී ඒ කට්ටිය අපි ඔව් කිරීමක් කරගන්න ගරු සභාව ඔබතුමාට කියන්න පුළුවන්ද අපි දැක්ක ඔබතුමා නියෝජ්‍ය විදේශ ඇමතිවරයා හැටියට කියන්න දැන් චීන ඒ දූත පිරිස ආවහම මේ එයා බබල් කියන කොන්සෙප්ට් එක කියන්නේ ඒ කියන්නේ මේ නිරෝධායනය කරන්නේ නැතුව තමයි කට්ටිය එන්නේ එහෙම නේද? නෑ එහෙන් ඒ කට්ටිය එනවා. නමුත් ඒ අබබල් කන්සෙප්ට් එකේ අපි කියමුකෝ මේක මේ දූත පිරිස් වලට විතරක් නෙවෙයි. අපි දැන් සමහර වෙලාවට බිස්නස් පැත්තෙන් ආයෝජකයෝ කියනවා නම් අපි ඉදිරියේදී සමහර වෙලාවට අපිට මේක කල්පනා කරන්න වෙනවා. ඒකෝට ඒ කට්ටිය ඇවිදින් අපි කියමුකෝ ඒක විශේෂ හෝටලයකට ගිහිල්ලා ඒ හෝටලේදී අර දුරස්ථභාවයේ ඔක්කොම ඒ බලලා ඊට පස්සේ ඒ සාකච්ඡා ඉවරුණාන් පස්සේ ආපහු ඒ කට්ටියට අරින්ද ගරු සෞඛ්‍ය ඇමතුමිය මොකද මට දැනගන්න ඕනේ තප්පරකින් මම ඒක තවදුරටත් අහන්න. ඒ කියන්නේ ගරු ජනාධිපතිතුමා ගරු අගමැතිතුමා ඒ නිරෝධායනය නොකරපු කට්ටිය අද හම්බුණාද? මෙමය මේ අය ලංකාවට එන විට ඔවුන් අපත් එක්ක එකඟතාවයේ තියෙන්නේ ඔවුන් එහෙම PCR පරීක්ෂණ කරගෙන එන්න ඕනි. ඔවුන් ලංකාවට ආවට පස්සේ අපි PCR පරීක්ෂණ ඔවුන්ගේ සිද්ධ කරනවා. ලංකාවේ ඔවුන් ලංකාවට ආවට පස්සේ ලංකාවේදී ඔවුන්ගේ PCR පරීක්ෂණ අපි විසින් සිද්ධ කරනවා. එතකොට තැන් දෙකකදීම PCR පරීක්ෂණ සිදු කරනවා. ඒ අනුව අපේ ලැබ්ස් වලිනුත් ඒ සොබ් කරගෙන ඒ පරීක්ෂණය සිද්ධ කරනවා. දැන් මට දැනගන්න ඕනේ ගරු සෞඛ්‍ය ඇමතුමිය ඒ කියන්නේ PCR නෑ ඒක තමයි එතුමාගේ වෙලාව ගන්න එපා. PCR පරීක්ෂණය දැන් ලංකාවට එන හැම පුද්ගලයාගේම PCR පරීක්ෂණ කරනවාද ඔබතුමියන්ලා? ලංකාවට එන හැම කෙනෙක්ගේම PCR පරීක්ෂණ සුද්ධ කරනවා. එක්කෝ පෞද්ගලික අංශයෙන් එක්කෝ රජයෙන්. එතකොට ඒ පිරිස සියලුම දෙනා නිරෝධායනය කරනවද? මේ එන කණ්ඩායම නිරෝධායනය කරන්න බෑ. නෑ මං කියන්නේ මේ නෙමෙයි සාමාන්‍යයෙන්. සාමාන්‍යයෙන් හැබැයි සාමාන්‍ය නිරෝධායනය කරාට මේ කණ්ඩායම නිරෝධායනය කරන්නේ නෑ. මේ කණ්ඩායම මම ඒකට වෙනම මම හිතන්නේ මේ කලබලයට උත්තරයක් දී ගන්න බෑ. නමුත් මේ අය නිරෝධායනය කරන්නේ මේ අය දවසකට එන්නේ. මේ අය චීනයේ චීන පක්ෂයේ ඉන්න ඉහළම තලයේ නිලධාරීතුමෙක් එන්නේ
ඒ අය ඒ කියන්නේ කොමියුනිස්ට් පක්ෂයේ පොලිට් බියුරෝ එකේ ඉන්න මා දන්නා තරමින් දෙවනියා වගේ ඉන්න කෙනෙක්. ඉතින් චීනයේ කොමියුනිස්ට් පක්ෂය කොයි ආකාරයකද චීනය තුල රාජ්‍ය කරගෙන යන්නේ කියන එක ඔබතුමන්ලා දන්නවා. ඉතින් ඒ එන අයව නිරෝධායනය කළා මෙවැනි ඉතා ඉහළ මට්ටමේ මන්ත්‍රීතුමා මේ ඇත්තටම මමයි එතුමාව පිළිගන්න යන්නේ. ඒ නිසා මේ අපිටත් ඊපස්සේ උපදේශ මාලාවක් හම්බුණා මේ කොච්චර දුරස්ථභාවයක් තියාගන්න ඕනේ. ගරු කවිද ජයවර්ධන මන්ත්‍රීතුමා. හරි මම පාර්ලිමේන්තුවට එන්න ඉස්සෙල්ලා ඕනනම් ඔබතුමාගේ කැමැත්තට මම PCR ටෙස්ට් එකකුත් අරගෙන මෙන්නම්කෝ. එතකොට නමුත් මම මෙතනදී කියන්නේ ගරු ඇමතුමියගේ මට හදන්නේ මන්ත්‍රීතුමා පොඩි ගරු මන්ත්‍රීතුමා කාලය පිළිබඳ ගැටලුවක් තියෙනවා. තප්පරේ ගරු ඇමතුමිය ඔව් ඇමතුමිය මේ කාලය පිළිබඳ ගැටලුවක් තියෙන නිසා ගරු තාරක බණ්ඩාර මන්ත්‍රීතුමා ඔබතුමාගේ අන්තිම විනාඩිය ඔබතුමායි කතාව කරගෙන යන්න. ස්තුතියි ගරු මූලාසන මන්ත්‍රීතුමියනි. මම මෙතනදී පැවසුවේ මේ තාක්ෂණ කරුණු ගැන කතා කරන්න නෙවෙයි. නමුත් අපි මේ කොවිඩ් වසංගතයත් එක්ක හර්ෂ මන්ත්‍රීතුමා අපිට බැරි වෙලාවත් එන්නතක් හොයාගන්න තව අවුරුද්දක් දෙකක් එක්ක වගේ කාලයක් ගියොත් එහෙම කට්ටිය කියනවා මේ අවුරුද්ද අන්තිමටම ඒවි කියලා. හැබැයි අපි අනිත් පැත්තත් බලමුකෝ. අවුරුද්දක් දෙකක් වගේ කාලයක් ගියොත් එහෙම අපිට මේකත් එක්ක ජීවත් වෙන්න වෙනවා. එතකොට ඒ යම්සි ක්‍රමවේද අනික් රටවල් ඒ ගරු මන්ත්‍රීතුමා ඔබතුමායි කාලය අවසන්. ක්‍රමවේද අපි පාවිච්චි කරන්න වෙනවා. නැත්තම් කොවිඩ් ආවා කියලා අපි හැංගිලා හිටියොත් එහෙම මම හිතන්නේ අපේ හර්ෂ මන්ත්‍රීතුමා එකග වෙනවා. අපිට මේ ආර්ථිකය නගා සිටවන්න බෑ. ඒ නිසා අපි සියලු දෙනාම එකට කල්පනා කළා කොහොමද මේ රට ඉදිරියට ගෙනියන්නේ කියන එක තමයි අපි මේ අවස්ථාවේදී සාකච්ඡා කරන්න අවශ්‍ය වන්නේ. ස්තුතියි. ගරු අරවින්ද කුමාර මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 4ක කාලයක් තියෙනවා. ගරු සුමන්දිරන් මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 6ක කාලයක් තියෙනවා. Thank you, Honourable Presiding Member, for the opportunity to speak on this adjournment motion by Honourable Dr. Harsha De Silva. I want to just mention two matters since time is short. Firstly, with regard to international agreements, I wish to reiterate the point that has already been made by Honourable G.G. Ponnambalam here about the Indo-Lanka Accord. That's an international bilateral agreement signed between two sovereign nations. It has to be honored. There is no question that one or the other can get away from their obligations under that accord. I'm saying this because in this house today, a Minister of State, Honorable Admiral Sarath Veerasekara, spoke against it. I wish to ask the government, what is your stand with regard to this agreement which the government of Sri Lanka is obliged to uphold? Because consequent to this agreement, this very government, the government under President Mahinda Rajapaksa, has continuously affirmed that that will be upheld. Of course, he said it in different words. He said full implementation of the 13th Amendment, but did not stop with that. Said going beyond that and making devolution meaningful. The second point that I want to make is that whilst this affirmation is made, and a fourth joint statement has been made a few days ago between Prime Minister Honorable Shri Narendra Modi and Prime Minister Honorable Mahinda Rajapaksa, yet undermining the process of devolution which you pay lip service to continues. And again, I want to refer to a matter again that was raised yesterday by Honorable G.G. Ponnambalam, and that is with regard to the Telipale Hospital. On the 19th of January 2014, when that hospital was opened, and I am saying this when the Honorable Minister of Health is present in the House, then Minister of Health, President Maithripala Sirisena was present at Telipale. Then President Mahinda Rajapaksa was present there. I was present at that occasion, and a solemn promise was made that although this was a specialized cancer hospital,
it will still remain a hospital, a unit under a hospital which is under provincial administration. Health is a devolved subject. So is education. So are many other subjects. But in the guise of national hospitals, national schools, and various other dubious means, the undermining of devolution continues. It started even in the late 80s and it has continued. Divi Naguma Act that was passed by this government when they were in office previously is the greatest example of that. So, the question that I am posing is this. The debate is with regard to international agreements, and one that is most important, one that is with our neighbor, with our great neighbor India, is the Indo-Lanka Accord of 29 July 1987, and the provisions of that agreement with regard to devolution of power yet to be implemented. 13th Amendment to the Constitution may have been a starting point. It established provincial councils, at least the unit of devolution was a province. But President Mahinda Rajapaksa, during his tenure of office, himself has admitted that that is not a meaningful process of devolution. And that is why those joint statements said going beyond and making devolution meaningful. And I want to pose this question. Just after a few days after the virtual summit between the two prime ministers and a joint statement that was issued, uncharacteristically and unprecedentedly, the Sri Lankan government has chosen to issue another statement after a joint statement was issued by the officers of the two prime ministers. And therefore, I am posing the question to the government as to their commitment to come out clean with regard to their commitment under this agreement. And as I have highlighted the particular issue about the Tellipalli hospital, where now there is an effort to take away the psychiatry unit and the cancer unit to central powers, we oppose that vehemently because that takes away your own promise that this hospital will continue to remain as a unit and a hospital under provincial government. Thank you very much. ගරු අජිත් නිවාඩ් කබ්රාල් මැතිතුමා ඔබතුමාට විනාඩි 10ක කාලයක් තියෙනවා. Honorable Chairman, I want to first of all thank Honorable Harsha De Silva for bringing up this adjournment motion on the topic of international economic agreements, which I think is timely. And I also want to thank all the members who have been contributing to this debate in various forms. Some have spoken directly in relation to the subject matter, some a little beyond, but I think overall there was a big contribution. There was mention made of my involvement with the MCC way back in 2006. That was the time that I was the Secretary to the Ministry of Plan Implementation, at which period my involvement was as the contact point. At that time, we were merely looking at the scope of the overall agreement. We were not looking at the conditions. We only wanted to see what items would constitute that agreement. And that was limited to that particular area only. And we were looking at roads, we were looking at railroads, we were looking at SMEs, and that was all there was to it. But we never went beyond that because there were certain other issues that cropped up and then we did not go through with it. The Honorable Minister Mahindanand Alutgamage spoke very eloquently about the difference in the ideologies, which is one of the key ingredients of international agreements, particularly in the ideology of different groups which constitute the government, Honorable Member. Now, in that sense, I think we need to reflect on the ideologies of the opposition as well as ideologies of the government, which is the real subject matter which we should be concentrating on when we are looking at international agreements. In that sense, right throughout, to balance all the macro fundamentals. Whereas from what we could see, the policy of the previous government was to aim at a particular macro fundamental and look at how they could improve that particular indicator. I'll give you an example. The
previous government was very keen to bring down or rather to bring up the tax to GDP. They spoke about it. They said we will increase the tax to GDP ratio because it is not enough, and they went hell-bent on increasing that. But what happened? On one side, the tax to GDP did go up to some extent. But on the other side, what happened was the interest cost went up dramatically. I'll give you that in figures. In 2014, the last year, we had actually brought down the total interest cost that the country had to pay. It was 436 billion rupees. But the next year, it went up to 510 billion, which was 74 billion rupees more. In 2016, it went up to 611 billion, which was 175 billion more than what we had paid in the previous year. In 2017, it was 736 billion, which was 300 billion more. In 2018, it was 852 billion, which was 416 billion more. And in 2019, it was 901 billion, which was 465 billion more. These are macro numbers, Honorable Chairman. And these numbers actually added up to 1,430 billion rupees. 1,430 billion. In addition to that, we found that the cost of the rupee depreciation, which was alluded to by Honorable Mahindananda Alutgamage, was another whopping 1,772 billion, totaling up to 3,202 billion, which was a total sum of money which came into the budget, which had to be paid for by the people of this country merely because that previous government went on the ideology that they should increase the tax to GDP. Now, these are matters that should actually engage the attention of academics as well as professional people, because then they will know that this is the only way that we can discuss about these things and then go forward so that we don't make those same mistakes again. Then what happened to the tax? In the estimated tax for 2019 was 2,200 billion, but we were able to rake in only 1,800 billion. That means there was a shortfall of 400 billion. Now, this also meant that we had to come in with a new tax stimulus package, which was what is being implemented now. The second point, I think the previous government had the ideology that Sri Lanka can't, whereas we had the idea that Sri Lanka can. That's why they want to sometimes, most of the time, sell off foreign assets, sell off assets to foreigners. They want foreign consultants, they want foreign judges, they want foreign central bank governors, all of which has contributed to the nationalistic feeling of our country being eroded. Now, that is also an important difference in the two governments. The third matter, that they have total faith in international agencies, whereas we have faith in the people of Sri Lanka. That's why they brought in Resolution 41. They went to the UN and gave certain undertakings. They went to the IMF on bended knees, whereas we went to the IMF and had an agreement which was completely in line with what Sri Lanka wanted. They went to the UNHRC, they went to India, they went all over the place with feeling that we should have engagement with the international agencies. Sometimes I don't think the members here are responsible for that. It is the leadership of the UNP that was there at that time, which was completely on that page. So perhaps, hopefully, the new leadership that is emerging, like what Dr. Harsha Silva is now promoting, hopefully will have a different ideology from that of the past. The fourth one, what are the principles? The fourth one, they want to circumvent the people. Now, the 19th Amendment was a complete circumvention of the people, whereas we would go to the people. We are happy to face the people. We are happy to go for elections. We have never postponed elections. We would like to have elections as much as possible so that we can then test the feelings of the people so that we can give democracy the real meaning. The most important ingredient of democracy, Honorable Chairman, is to have elections, to test the will of the people. Now, that's what we have done. That's how all our leaders have been elected. But if you take the circuitous route through a different angle in order to come into power, perhaps like what they attempted with the 19th Amendment,
I think these are circumventions which hopefully would not happen again in the future. So what are the principles that we should follow in entering into agreements? I would like to very briefly touch on that as well. I think the first and foremost principle is that it must be in the national interest. That is in the interest of Sri Lanka, not anybody else. The ceasefire agreement that was entered into previously, the IMF agreements that were entered into by the government of the UNP, the Sri Lanka-Singapore agreement, the GSP Plus agreement where it was mentioned that certain undertakings would be given. Now these are all not in the national interest. So I think it's important for us to recognize that national interest should be foremost. The second... You have 2 more minutes. Yes, thank you. The second is that it must be favorable to the country. I saw once Honorable Ranil Wickremesinghe, the then Prime Minister, saying that people in Singapore were welcoming the Singapore-Sri Lanka free trade agreement. Actually, it's not the people in Sri Lanka, in Singapore who should welcome it as far as we are concerned. Our trade, our industrialists, our entrepreneurs must welcome that. And that's important for us to understand. The third point is, Honorable Chairman, to remember it's easy to enter into agreements. I know there is a certain procedure, no doubt, but it's easy to enter into agreement, but it's not very easy to get out of agreements. So that is why before we enter, we have to be very cautious, we have to study it very carefully to see that there is sufficient study and concern being taken in order to enter into those agreements. So specifically, I think overall, we must discuss with the stakeholders before we enter into agreements, and hopefully if we do that well, we would have international agreements, we would have economic agreements that will bring success to our country. And that is the most important fundamental rule that we should follow. And I want to thank my friend Honorable Harsha De Silva for bringing up this adjournment debate, which I hope will stimulate further discussion for the future. Thank you very much. Before the Honorable concludes, Honorable Minister, we wish to know from you if you are going to go ahead with these agreements that are now halfway. For instance, MCC, AXA, ECA, China Free Trade Agreement, and so on. I would appreciate in the last minute if you can say yes or no per agreement. Thank you. Well, member, you know it as much as I do, that these are not yes or no answers. These are matters that should be dealt with in a way that we have the interests of the Sri Lankan our country. So I want to just mention that that's the way it has to be done. Thank you very much. පාර්ලිමේන්තුව හෙට දින පෙරවරු 10 දක්වා කාලතබයි. AsianMirror.lk